ඉතාමත්ම සුවිශේෂී දවසක් විදිහට ඓතිහාසික කළුතර පුරවරයේ පැවැත්වෙන තරඟමාලාවන් අතර කළුතර විද්‍යාලය ජාතික පාසල සහ කළුතර විද්‍යාලය වගේම කළුතර තිස්ස ජාතික පාසලේ වාර්ෂික සෝද මහා ක්‍රිකට් සංග්‍රාමය ආරම්භ කරන්න සඳහා ප්‍රධාන ආරාධිතයින් කැඳවාගෙන යාම සඳහා සූදානමින් රැඳී සිටින ආකාරය අපට දකින්න ලැබෙන්නේ මේ මොහොත වන විට කළුතර තිස්ස ජාතික පාසලේ පෙරදිග තූර්යවාදක කණ්ඩායම විසින් ප්‍රධාන ආරාධිතයින් ක්‍රීඩාගාරයේ වෙත කැඳවාගෙන යාම සිදු කරන මොහොත දැනගන්නට ලැබෙන ආකාරයට ප්‍රධාන ආරාධිතයා ලෙස සම්ප්‍රාප්ත වන කළුතර ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරී කපිල ප්‍රේමදාස මැතිතුමන් එවැගේම පාසල් දෙකම නියෝජනය කරමින් විදුහල්පතිවරුන් ආදි ශිෂ්‍ය සංගමේ සමාජිකයින් මේ අවස්ථාවට එකතු වෙනවා. අපට දකින්න ලැබෙනවා මේ වන විටත් පාසල්
සන්ධස්ථානයක් හැටියට සඳහන් කළ හැකි ක්‍රිකට් ක්‍රීඩාවේ දකින්න ලැබෙන පාසල් අතර පැවැත්වෙන තරගයන් තුල ඉතාමත්ම විශිෂ්ට තරගයක් හැටියට ලංකාවම සලකන කල 12 වන ස්ථානයේ රැඳෙන තරගයක් හැටියටයි මෙම 63 වන මැංගු සටන අපට සඳහන් කරන්න ලැබෙන්නේ. තාමත් මාසික පසුබිමක් තිබෙන සුන්දර භූමි භාගයක මේ පාසල් දෙක පිහිටා තිබෙන්නේ. කඳු මුදුනින් පටන් අරගෙන සමනල කන්දෙන් පටන් අරගෙන කළුගල් නදිය බැස යන මහමූද හමුවන කැලිඩෝ වෙරළ තීරයේ දකින්න ලැබෙන සුන්දර ස්ථානයක තමයි කලුතර විද්‍යාලීය ජාතික පාසල දකින්න ලැබෙන්නේ. හැම දරුවෙක්ම උදේට සුන්දර පරිසරයක් දැකලා තමන්ගේ පාසල කරා නික්මෙන භූමිය හැටයි කලුතර විද්‍යාලීය ජාතික පාසල අපට සඳහන්
Good morning and a warm welcome to the Surrey Cricket Grounds here in Maggona, and we are all ready and set to go. The 63rd battle of the Mangosteens, Tissa Central College taking on Kalutara Vidyalaya. Conditions are looking good at the moment here at the Surrey Cricket Ground. We had some overcast conditions. There was a slight drizzle earlier on in the day at around 7 a.m. here. But it has cleared and the blue skies have now come out and everything is ready and set to go between these two schools. They have a rich history of cricket, a rich history in education, and two of the better schools coming towards the south of Sri Lanka. They have continued to play their cricket in a great fashion over the years, and the 63rd battle of this Mangosteens is at number 12 on the all-time big matches played here in Sri Lanka. Gradually we have seen the schoolboys that have come in, the parents have come in, a lot of school teachers as well. Well, we'll take a look what's on offer today in the centre. Down with the pitch report is Asala. 63 වන මැංගුස් මහා සංග්‍රාමයේ අද දහ හෙට දෙදින සරේ ගම්මන ක්‍රිකට් ක්‍රීඩාංගණයේ පැවැත්වීම නියමිත. ඉතින් අපි මුලින්ම අවධානය යොමු කරමු මේ තරඟය පැවැත්වෙන අද දිනේ තනතිරු මොන වගේ ස්වරූපයක් ගනීවිද කියලා. විශේෂයෙන් මතක් කරගන්න මේ සරේ ගම්මාන ක්‍රීඩා පිටිය කියන්නේ කවදත් වේග පන්දුවට ඒ වගේම පිටිකරුවට හිතකර තනතිරුවක්. ඒ වගේම මේ තනතිරුව දිහා බැලුවම තරමක තද මේ වුණට තරමක තද තනතිරුවක් තිබෙන. කෙසේ වෙතත් ඊයේ රාත්‍රියේ සහ අද උදෑසන ඇතු තරමක වර්ෂාපතනයන් නිසාවෙන් මේ වන විට තරමක තෙත සහිත ස්ථාන මේ තනතිරුව දක්න ලැබෙනවා. කෙසේ වෙතත් බලාපොරොත්තු වෙන මේ පවතින හොඳ ඉරු රශ්මිය වගේ මේ පවතින උණුසුම නිසාවෙන් මේ තෙත සහිත ස්ථාන හැකි ඉක්මනින් වියලි ඉතාමත්ම හොඳ වියලි ඒ වගේම පිටිකරුවන්ට දඟබන්දවන්නන්ට උචිත තනතිරුවක් දක්න ලැබෙවි කියලා. අනිවාර්යයෙන්ම මේ දක්න ලැබෙන මේ කොළ පැහැති මේ තනකොළ තීරුව නිසාවෙන් අනිවාර්යයෙන්ම උදෑසන වරුවේදී වේග පන්දුවට තරමක හිතකරුවාවේ දක්නට ලැබෙවි. නමුත් ඉන්නතුරුව කෙමෙන් කෙමෙන් මේ ක්‍රීඩා තනතිරුව අනිවාර්යයෙන්ම පිටිකරුවන්ට වැඩි වාසියක් ගෙන දෙන තනතිරුව වැඩි වාසියක් ගෙන දෙන තනතිරුවක්. ඉන්නතුරුව අනිවාර්යයෙන්ම දඟපන්දුවටත් පුළුවන්. ඔබ හොඳ දඟපන්දුවන් වෙන්න ඔබට පුළුවන් මේ ක්‍රීඩා පිටියේ පවතින මේ ක්‍රැක්ස් වලින් එහෙම නැත්නම් මේ පළුදුවීම් වලින් ඔබට ප්‍රයෝජන ගන්නට අනිවාර්යයෙන්ම හැකියාව තිබෙනවා. ඉතින් කාසිය වාසිය ජයග්‍රහණය කරොත් මම විශ්වාස කරනවා කාසිය වාසිය ජයග්‍රහණය කරන නායකයා ප්‍රථමයෙන් පන්දුවට පහර දෙවි කියලා හොඳ ලකුණු සංඛ්‍යාවක් ලකුණු 200 ඉක්මු ලකුණු සංඛ්‍යාවක් ලකුණු පූර්වයේ රැස් කරගත්තොත් ඔහු අනිවාර්යයෙන්ම සිටින්නේ ඉතාමත් හොඳ ස්ථානයකදී. කාසිය වාසිය ජයග්‍රහණය කරොත් අනිවාර්යයෙන් ප්‍රථමයෙන් පන්දුවට පහර දෙවි. ඒ තමයි මේ තනතිරුවේ වාර්තාව. Yes, thank you very much. Asala, the surface looking very good. Quite a hard surface here at the Surrey Cricket Grounds. A bit of a touch of green grass, but I'm sure it's going to be a very good batting track over the 2 days. As the game progresses, there might be some turn assistance for the spinners, but overall, I'm sure it's going to be a good batting track. There will be a bit of moisture as well. The wicket, due to that rain in the morning, was closed till around 8 a.m. So there might be a bit of moisture. And we'll see what will happen and what the captains will decide to do. Down in the center with the two captains is Sunit for the all-important toss. ස්තුතියි රිකි මා සුදනමි සිටින්නේ 63 වන මැංගුස් සටනේ කාසියේ වාසිය වරඟා බැලීමට සරේ විලේජ් ක්‍රීඩා පිටියේ තනතිරුව තුල මාත් සමගින් සම්බන්ධ වෙනවා කාසිය වාසිය වරඟා බැලීමට කඩුතර තිස්ස විද්‍යාලයේ නායකයා ශාරින් ධනංජය ඒ වගේම කඩුතර විද්‍යාලයේ නායකයා දිනුක තිසර ඒ වගේම අදිනේදී තරඟ තීරකවරයා වශයෙන් කටයුතු කරන ලබනවා මනෝජ් මෙන්ඩිස් මැතිතුමන් සහ ශ්‍රී ලංකා පාසල් ක්‍රිකට් සංගමය නියෝජනය කරමින් අදිනේදී අපත් සමගින් සම්බන්ධ වෙනවා තරඟ කොමසාරිස්වරයා කමල් සුජිය මැතිතුමන්. අපි මේ සියලු දෙනා සමගින් සූදානම් සිටිනවා කාසිය වාසිය වරඟා බැලීමට. කාසිය තිබෙන්නේ ශාරින් නැතේ ශාරින් ඔබට අවස්ථාව තිබෙනවා. Heads ඉල්ලීම ටේල්ස් යනුව කාසිය වාසිය ජයග්‍රහණය කරන තිස්ස විද්‍යාලයේ නායකයා ශාරින් මුලින්ම දැනගන්න කැමතියි මොකද්ද තීරණය කාසිය වාසිය එක්ක ඔබ කරන ලබන අපි වන්දු යනවා කොයි වගේ කණ්ඩායම් සංයුතියද සිටින්නේ අදිනේදී මේ මහා තරගය සඳහා කඩුතර තිස්ස විද්‍යාලයේ අපේ බැස්මල්ලා 5 දෙනෙක් ඉන්නවා ඒ වගේම ඕල් රවුන්ඩ්ස්ලා 3 දෙනෙක් ඉන්නවා බෝලර්ස්ලා 3 දෙනෙක් ඉන්නවා ඒ වගේම දැනගන්න කැමතියි මේ මහා සංග්‍රාමය කියන්නේ මහා ක්‍රිකට් සටන කියන්නේ පාසලට ලැබෙන සුවිශේෂී අවස්ථාවක් මොන වගේ සැලසුමක්ද තිබෙන්නේ මේ තරගය සඳහා ගොඩක් හොඳට මේ ප්ලෑන් කරලා තින්නේ අපි හොඳට ප්‍රැක්ටිස් කරලා හොඳ තරගයක් දීලා ජයග්‍රහණය කරන්න බලාපොරොත්තු වෙන්නේ. එසේනම් සුබපතනවා මේ තරගය සඳහා. ඒ වගේම දිනුක කාසිය වාසිය පිළිබඳව ඔබගේ තීරණය කුමක්ද තිබුණේ? අපිත් බැට් කරන්න තමයි ඉඳියේ. බැට් කරන හොඳ පිච් එකක් තියෙනවා. පළවෙනි පැය දෙක හොඳට බැට් කරොත් අපිට ලකුණු 250 300කට යන්න බලාපොරොත්තු වෙනවා.
ඒ වගේම දැනගන්න කැමති කොයි වගේ කණ්ඩායම් සංගීතයක්ද ඔබගේ කණ්ඩායම තිබෙන්නේ මහා තරගය සඳහා? අපේ බැස්මන්ලා 6 දෙනයි, ඕල් රවුන්ඩර්ස්ලා දෙන්නයි, බෝලර්ස්ලා 3 දෙනයි ඉන්නවා. සහ කුමක්ද සැලසුම මහා ක්‍රිකට් සංගමයේ පාසල වෙනුවෙන් කුමක්ද කරන්න තිබෙන සැලසුම? අනිවාර්යයෙන්ම තරගයේ ජයග්‍රහණය කළා විද්‍යාල දිනවන තමයි බලාපොරොත්තු වෙන්නේ. ඒ ආකාරයෙන් තමයි ඔබටත් සුබ පතනවා මහා තරගය සඳහා. ඒ ආකාරයෙන් තමයි කාසියේ වාසියේ තීරණය තිබෙන්නේ. කඩුතර තිස්ස විද්‍යාලයේ කාසියේ වාසියේ ජයග්‍රහණය කරනවා. ඕන් තීරණය කරනවා පළමුවෙන් පන්දු යවන්නට මහා ක්‍රිකට් තරගය තුල. Yes, thank you very much, Sunit, who was down with the two captains for the all-important toss. Tissa Central College won the toss and elected to field first. So interesting, probably a bit of that overcast conditions and also trying to take maximum opportunity out of the bit of moisture on the surface because it was closed for a long time. The covers was on, but interesting to see how they will go. Kalutara Vidyalaya, Dinusha Tissara, the captain Hansaka Anupama, Yutika Dilruk, Udan Tejaka, Situm Dhananjaya, Ranush Senal, Laviru Senmith, Nitika Difonseca, Tikshana Taruka, wicketkeeper Kaushila Amodhya. Also in that 11, and for Tissa Central College, Sharin De Silva lead in the side, Hirushan Etsara, Nadun De Silva, Trenusha Ashen, Kavindu Tatsara, Ashen Vishwa, Malsha Kavishan, Ishara Malitha wicketkeeper, Malindu Dilshan, Ajita Buddila, and Randika Mihiranga making up the 11. So it's a proud opportunity, it's a big opportunity, a proud moment for those boys who will be representing their schools at the 63rd Battle of the Mangosteens. The two umpires are down in the center already. Senior umpire Mr. Shanta Fonseca, with him is Shukri Wahid, who is out there officiating, and as we mentioned at the toss, the match referee in charge is Manoj Mendy. So everything is set to go in the 63rd Battle of the Mangosteens. The flags are flying high, the music is playing, and the schoolboys are looking forward to this game. As we say, a very good morning to Hemanta, who is joined us for the commentary stand. Very good morning to you, Ricky. Pleasant morning to Usher, greatest, brightest talent of Kalutara district. And interestingly, we all thought the pitch would be good for batting, but the skipper of Tissa Central, having won the toss, deciding to field first. Interesting call. And I'm sure Tissa Central will be having plans of picking up early wickets, like you mentioned, exploiting early moisture due to overnight rain. And as we speak, Tissa Central walking into the middle. Yes, so we have the two teams, that's the field inside Tissa Central College Kalutara, and they'll be raring to go after winning the all-important toss, deciding to field first. They are supported with their yellow and maroon flag, maroon, yellow and maroon flags for the Tissa Central. Then we have the green flags, the dark green, light green flag of Kalutara Vidyalaya towards our right as well, with the two opening batters walking out into the center. The Surrey Cricket Ground, of course, looking good, looking fantastic, owned by the Sri Lanka Cricket, the Surrey Cricket Ground, which was made in 2007. All those coming after the disastrous tsunami. The Surrey Cricket Ground here in Maggona. The funds were raised with the Asian 11 playing the World 11 down at the Oval Surrey in England, and £1 million was raised to build this stadium and facilities around it, building houses for the villagers as well in this area. And then onwards, 2007 onwards, this ground was inaugurated, and we are here at the Surrey Cricket Ground. Some of the roads connecting to this ground named after past England cricketers who played for Surrey, and of course England, the likes of Graham Thorpe and Alex Stewart as well. So a lot of history going towards this ground, which has been a valuable asset for the community, for the village here down in Maggona. So everything is ready to go. Sharin himself will be opening the bowling for Tissa Central College, and I'm sure the captain will want to get some early breakthroughs. There's no doubt about it. Sharin De Silva, right arm fast bowler, 18 years old.
Whenever you see a good pitch to bat, teams deciding against and deciding to bowl first, obviously their strategy is to pick up as many wickets as possible in the first hour. 2 slips, a gully, and here we go, the first ball. Loopy bumper, a no ball to start off the proceedings, right in the middle of the pitch. Yes, that was an interesting first delivery, Hemant. Well, it was very wide. I think he overstepped as well. The umpire called it no ball. It was short. But what was interesting to me was that after it hit the surface, it sort of ballooned to the wicket keeper. You know, there was not that zip through carry. It sort of hit the surface and just jumped through. We'll have to take a look. Of course, that was just the first delivery. Exactly. That's why I mentioned a tennis ball sort of a bounce. Earlier on, Cookie trying to guess his rhythm right this time, finding the length. Good carry to the wicket keeper. That's interesting. Obviously, nice even grass cover. I think the curator has done a fantastic job to retain nice thin layer of grass, tinge of green. That's what prompted Tissa Central to deciding to bowl first, I have no doubt. Yes, certainly. I think they need to bowl stump to stump. If these opening bowlers with the new ball try to bowl stump to stump, get those slip cord into play, certainly there will be some help with that touch of green grass here on this surface. That's much better. Down the leg side though, that was angled into him, into the right hander. Good take by the wicket keeper. I'm surprised there is only one slip. I would love to see another slip in there. You're bowling, you won the toss, elected to field first, so you need to bowl out the opposition. So you must attack as much as possible with the new ball. As if you have won the toss and decided to bowl first, you got to start things with all guns blazing. And right now, like we mentioned, 2 slips and a gully. Liviru Senmith, the opening batter, stylish right-hander, let that one go. Interestingly, the last delivery I saw a little bit of movement in towards the batsman, went down the leg side and wicketkeeper had to reach for it, which means there's a good carry, and if the bowlers are ready to utilize the seam properly, there is some movement. Yes, certainly. So far, he hasn't made the better play. He's been 2 wide outside the off stump, the other one angled down the leg side. So he needs to make the better play, get those 2 slips, a gully in play as well earlier on here. Oh, that's much better, but still slightly short. I just feel that Sharin De Silva has to bowl full. He's probably seen that greenish tinge of grass on the surface and thinking, wow, I can bowl fast, I can bowl quick. But you need to hit the correct lengths and lines if you're going to get some wickets on this surface. So he needs to bowl fuller, get the batters to come onto the front foot and try to induce that outside edge. Yes, unlike olden days, there's no time for you to settle down. You got to get your length and line right from the word go. So Tissa Central coaches as well as the team management hoping that Sharin De Silva find that impeccable length straight away, which will eventually increase their chances of picking up early wickets. Yes, it's Liviru Senmith who is on strike. With him is Kaushal Amod there at the non-striker Zend. So we had a no ball. We have had a few dot balls so far. 5 deliveries bowled. Still, the batters have been comfortable. Senmith has been on the back foot. I'd love to see him play one on the front foot here. Kaushal Amod, the other batsman. Liviru opening partner. There you go. The first over done. No ball to start with, just 1 runs on the board. Goldie Sausages Value Pack. අතේ ඇති මුදලට උපරිම වටිනාකමක් ලබා ගන්න. සැරට කිරට තෙලට වගේම ඇඹුල් දියල් ඇතුළු රස රැසකට සාදා ගන්න. Goldie Sausages සහ Meatballs 2 in 1 pack. Goldie. කටට රසක් බතට මසක්.
credit must be given. It's never hard arranging a sporting event of such a huge magnitude. Ajit Buddila, another right arm seam bowler to start off the proceedings. Hopefully he will straight away find the right hand length. And similar field to slips, a gully, backward point, extra cover, long, I beg your pardon, mid off, short square leg and fine leg, pretty much standard customary field for a right arm seam bowler. Kaushila Amodya on strike for the first time. Yes, interesting to see how he will go. The first over was not that a good one, I thought, for Tissa. Didn't make the batter play enough. He didn't get his lines and lengths correct. That's much better. Straight away on line, on target. Quite a tall lad. He's certainly going to get a bit of a bounce off this surface. They put an attack in field. It's very pleasing to see both the opening bowlers for Tissa Central got all the right attributes to be a fast bowler. Just that Ajit Buddila not striving for too much of pace, and he's concentrating on start off with the right and right line and length. Another no ball. Not something after done so much of preparation. This is not something acceptable. And Ajit Buddila, now he will have to get his steps sorted out straight away. Team batting first, Kalutara Vidyalaya. Obviously, at the toss, the skipper mentioned that they are eyeing a score of around 250 to 300. And this opening partnership will play a vital role. Yes, certainly they have to look to put a good target on board here. Two-day game, it's great to see cricket played at this level. Here in Kalutara, wonderful to see the opportunity these boys have got to play in front of their teachers, their superiors, their parents and families. It's great to see. And we had a colourful opening ceremony as well, with the two introductions of the teams, of course the anthems, and the usual fanfare. Because we had lineup of events prior to the start of this game. Two bands started playing and created a very picturesque setting right before the start. Of course, to go with it, grand opening ceremony. This time goes fuller. Slowly but surely, Ajit Buddila settling into a nice line length. Contrary to his fast bowling partner at the other end, this man is not trying for too much of pace. That's important, I think. Once he sorted out his lines and lengths, he can obviously striving for pace if required. So the ground conditions are too looking good. I'm sure it's going to be a very quick outfield. The grass well cut. Pulls up in his run up. Just missed his steps out there. Just really coming in for this ground for the first time. I didn't expect that this lush green surrounding, very soothing to the eyes. This time Fuller get the batsman driving. Yes, Hemant coming from where we are with the all concrete surrounding us. It's good to see some trees and some greenery, isn't it? You don't find this often in the grounds in Colombo. And for a change, a pleasant day. Right throughout the weeks leading up to this game, we've had intensely heated days, and we are sincerely hoping that this weather will remain the same for the 2 days. Yes, certainly we are hoping that we'll get 2 full days of cricket. These boys needed some very good players, and their dream is to play in this big match, to represent their schools. And it's just outside that off stump once again, left alone. So 2 overs, is it? 1 more delivery left in the over. Haley Solar,
the #1 solar provider in Sri Lanka, specialists in renewables and energy storage systems. Our EnergyNet solution offers a wide range of off-grid, hybrid and battery backup systems. All our installations are custom designed, installed, commissioned and maintained, ensuring the highest quality with our market expertise over 100 years. To get their skill levels up. There you go, the second over done. Kalutara Vidyalaya 2 for none. Goldie Sausages Value Pack. අතේ ඇති මුදලට උපරිම වටිනාකමක් ලබා ගන්න. සැරට කිරට තෙලට වගේම ඇඹුල් දියල් ඇතුළු රස රසකට සාදා ගන්න. Goldie Sausage. Once again, too short, too wide. Shaheen hasn't really got his lines and lengths correct as yet. He needs to bowl fuller and straighter. That's all he got to do, and trust the surface. Hope the surface will do something. I just feel he's trying too much at the moment. You won the toss and elected to field first. In your mind you feel I have to get wicket, so he's over trying. But he needs to relax, quiet down and just stick to these basic disciplines. This production of course coming to you live from the batsman.com, who is bringing this production from the Surrey Cricket Ground. Coming to you live on POTV, on Event TV as well, also on Dialog TV and the Papare.com as well, live streaming. So a lot of coverage for this game. Wherever you are, whichever part of the country you are, you can watch it on TV, and you also can log in and watch this game. If you are overseas, if you're a past pupil of one of these two schools and want to watch the cricket, you could log into our live streams on social media as well. And a warm welcome to all those who are joining us and watching this game. Absolutely. If you happen to be around Kalutara, this is the place to be. Another no ball. 3 runs on the board, courtesy of 2 no balls. Like you clearly mentioned, Shaheen De Silva striving for too much. Ideally, the coach's instruction whenever they saw a little bit of greenery on the pitch is to try and start it off by bowling fuller length. Even in international matches, if you take example, someone like James Anderson, starting things off by bowling fuller and gradually working his craft. That's much better. That's much better. His natural angle is into the right hander, but still we haven't seen any delivery played on the front foot. It has been all on the back foot. So far the batters, there's a good bust, good bounce. They can trust the bounce, so they're very comfortable. I'd love to see him get one full and straight. Always that opportunity for an LBW, for a caught behind or clean bowled. Both these right-handers well equipped to handle a short of a length stuff. So far we have seen. There you go, Hemant. That's much better. They'll get a single, but that was much better. He wasn't really convincing. He was not committed to the front foot, half-hearted. But that's the length I would like to see Shaheen De Silva operate from. So Amodhya, he's on 2 now. Liviru Senmith still to open his account. Contrastingly, Liviru Senmith taken 11 deliveries. Looks like someone who
ready to occupy the crease for a long time. It is important in a two-day encounter. Opening batters laying out a solid foundation. Surrey De Silva still not finding that impeccable length. It would be better if he slip in a couple of fuller deliveries and check out the batsman's ability to driving through the line. The sun is shining now. It's bright and sunny out here at the Surrey village in Maggona. Conditions are looking excellent. There is a breeze flowing across the ground as well. So that is good news. As Hemanta mentioned, it was very hot, humid the last few days. So that a slight bit of breeze is really refreshing. We could see the flags around us fluttering in that small breeze. Certainly that would be helpful for the players out there. Meanwhile, Shoreen deciding to come around this time. A fuller delivery to complete the over number 2 for Shoreen. 4 for no loss, Kalutara. Ready? 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. මදයි පෙරුම් පුරලා තිය හදන්න බඩුත් ගෙනාවා. අම්මේ මෙන්න කරන්න එපා. තාත්තා වැඩ. අප්පාසුනේ එහෙනම් අපි පළවෙනි දගේ වැඩ පටන් ගමු. එයි පුතේ. අපි පස්සේ ගේ හදමු තාත්තේ. අලුත් ගේ හදන්නේ මෙයාලටත් එක්ක තමයි පුතේ. ටෝකියෝ සුපර්. ඕන වැඩකට සුපර්. නවීන විලාසිතාවන්ට ගැලපෙන. ඉතාම උසස් නිමාවෙන් යුත් සිත් ගන්නා සුළු. කාන්තා සහ පිරිමි නිමියඳු මිලදී ගැනීම සඳහා ඔබ පියනැගිය යුතු එකම තැන water fashion. Water fashion නාගොඩ පාර කටුකුරුන්. Which length would be effective? In the meantime, Kalutara Vidyalaya openers so far had no trouble. They were hardly tested. No fuller deliveries. Clear evidence that we have seen a little bit of movement. So it's a clear case of Tissa central bowlers not utilizing the seam movement so far from what we've seen. So that's a much better delivery, much greater. Ajitha Buddhila, he's a bowler much more stump to stump than his colleague Shavin so far. But still the length is on the shorter side. We haven't seen them bowl full to see if they'll get any movement, any swing at all from the surface with that a bit of breeze flowing across the ground as well. So far the two bowlers haven't really settled down, I feel, for Tissa Central. Modern day cricket, there's no time to settle down. You got to start off straight away. There you go. Exaggerated movement. Yes, I certainly saw. You saw that, Hemant. As soon as he bowled that fuller length, he got the movement. So if he can get that on the stumps, then you make the batsman play, the batter play. Then you're going to get the wicket keeper and the two slips into contention. So that length was good, but it just now needs to get his line and get it onto the off stump. Touch fuller will create them the chance they were looking for. 2 slips and a gully, eagerly looking. Haven't got anything coming towards their direction so far. Bowlers from Tissa Central should be aware of the fact they cannot waste the new ball. That's a beautiful shot. That's a cracking shot. That's the best shot so far easily today. The first boundary of this 63rd Battle of the Mangosteens. Beautifully played by Amodhya. Just a lent into that. And perfectly executed right in to that gap at the extra cover region. Yes, that was a good shot, but still I don't mind it. I feel that's a better length. You know, sooner or later there might be that opportunity for an outside edge. It doesn't matter. You get him onto the front foot, make him drive. You know, you'll go for a boundary or two, but still that's the best opportunity to get the batters out. Like I said, Ricky, there was a case of a good hand from the batsman, played through the line, kicked us up to the ball, but the bowler, if he prepared to continue to strike all his deliveries on the same length, there's no doubt he will in with a chance of creating a wicket-taking opportunity.
There you go. That was in the air and he's got him. That's what I was just talking about. You keep bowling there, your opportunities are going to come, Hemanta. No doubt about it. You see, he bowled a similar delivery. Credit to the bowler. He was not bothered after being hit for 4. He didn't go to bowl short or bowl wide. He just bowled a similar delivery. This time he was not fully committed to the shot. Sort of half-hearted. You could see played a bit early as well. The ball probably stopping in the surface a touch and ballooned in the air. And credit to the bowler. He's done the right thing. He's picked up the wicket. Amodhya, after a good boundary, has to depart. The first wicket down for Kalutara Vidyalaya. Year-old left-handed batter. It will be interesting to see how he handles the in-swinger from the right-handed right-arm seam bowler. He was moving the ball away from the right-hander. Now, obviously, it will be an in-swinger for Dilruk, who just coming in. So now he has a left-hander to contend with. That's well bowled. That's well bowled. Good delivery first up. Yes, he left it alone, but that was very close to that off stump as well. It is good bowling by Budila. I think he's realized the fuller length is the best length to bowl. And I won't be surprised if he keeps bowling in those areas. Another wicket or two will come his way. Ajitha Budila, comparatively smarter bowler so far. Not striving for too much of pace. He knows that he's getting some movement, and this left-right combination will trouble them a little bit for a while. It's not too easy to settling into a good line when two left-right batters in action. That was flicked away for a boundary. What a way to start the innings. Yes, that was a good shot. Fantastically played. 4 runs to end the 4th over. It's a 12 for the loss of 1 wicket. මටත් ඕනේ තාත්තා වගේ වෙන්න. එහෙනම් අපි රසගුණ තියෙන වෙජි කෑමක් හදමු. අම්මේ මේවා? රසකාරක නැති නියම ස්වභාවික රස. ප්‍රෝටීන් ගුණයයි අපේ කුළුබඩු රසයයි. ස්වාභාවික කුළුබඩු පමණක්ම යොදා නිෂ්පාදනය කර බෙදාහරින විජය සෝයා නගට්ස්. වෙජි නම් වෙජිම තමයි. අතේ ඇති මුදලට ඇංක නිව්ඩෙල් යෝගට්. යෝගට් එකක් විතරක්ම නෙවෙයි. DR20 ප්‍රොබයොටික් සමග දෙගුණයක යහගුණෙන් ඔබේ පෝෂණයටත් වැළක්. ඇංක නිව්ඩෙල් යෝගට්. අතේ ඇති මුදලට ඇංක Pick the right ball. He's coming round the wicket. Trying to angle it across the right hander. Interesting strategy. What this does is, of course, the batter has to play at most of it. If you're going to leave one, your judgment has to be really good. That was that 4 of the last delivery of the last over, beautifully clipped away. It was in the slot, and that was a gift of a delivery for him to get off the mark. Dilruk obviously looks like a very strong leg side player. That was really nicely picked away for a boundary. So the bowler will be mindful of not striving too much of in-swing. That time another no ball, cardinal sin. He's overstepped again. He's not got his rhythm right. Sharin De Silva, this is his 3rd no ball in this innings so far. He's not got his lines, lengths right at all. And he probably just needs to settle down. Somebody needs to have a word with him. Obviously he can take a cue from his
fast bowling partner at the other end. Ideally built for a fast bowler. They're in number 56. Still hitting back of the length. Not ideal. This is where the smartness, intelligence comes through. You have seen that your fast bowling partner at the other end pitch the ball up, straight away get the batsman to drive and enticing him to go for a risky shot. And when you bowl around the wicket to the right hand, he's cutting off that LBW opportunity as well. You know, that's one mode of dismissal taken out of your game, because very rarely you'll get an LBW, because most instances that the ball is going to pitch outside the leg stump to the right hander. So he needs to rethink. Generally, you see bowlers, right arm bowlers, bowl around the wicket to right handers when they're trying to restrict runs. You know, try to cut the flow of runs. But when you're looking for wickets, you need to maximize those opportunities. So I think his best bet of getting a wicket probably is over the wicket. It's just that he's not adjusted his length, as you mentioned, and he's bowled too short so far today. Yes, it is a two-day game, but you don't have too much longer to settle this time. Little better, still back of the length. I think from what we've seen, Shireen, all he needs to do is to deploy a fuller length. That will definitely create opportunities. So far, looks like he's a type of a bowler who takes a little bit of time to get settled. Faster, it's better for Tissa Central College. Again, left alone, the batter doesn't have to bother. As soon as it is outside the off stump, he can leave it alone. He knows that's not going to come back at him definitely. So that's what happens when you bowl around the wicket. You're cutting off those angles as well. Well, the music is loud. The bands are playing. And certainly the small crowd that has gathered here, old and young, are enjoying themselves and getting in to the rhythm of this 63rd Battle of the Mangosteens. Proper big match atmosphere. That's what we all love. That's what makes the crowd flocking in. Way down the leg side, Hemanta. Sorry about that. The final delivery of the 5th over. So 13 for 1 after being put into bat, Kalutara Vidyalaya in this 63rd Battle of the Mangosteens. We'll have a break in commentary, and there will be a commentary change as we welcome Sena Nandavira. ලකුණු 13යි කඩුලයි පන්දුවර 5ක් අවසානයේ පන්දුවර පහර දෙමින් සිටින කඩුතර විද්‍යාලය කණ්ඩායම ඒ අතර වාරේ සේන සුබදර්ශනක් ඔබට සුබදර්ශනක් සුනිත එක්කම දාබර ක්‍රීඩාලෝලී මිත්‍රමිත්‍රවරුනි තමත් රමණීය ක්‍රීඩා පිටියේ සිට අපි ඔබට සෝදාය උදැසන ප්‍රාර්ථනා කරනවා. ඉතාමත් හොඳ පන්දුවක් වේග පන්දුව යනවාගේ තරමක් පාදයේ ඉහළ කොටසේ පන්දුව වදින. ඒ නිසා පහසු තීරණයක් බවට පත් වෙනවා ශිප්ලි වහිට විනිසුරුතුමන්ට. ලකුණු 13යි කඩුලයි 6 වන පන්දුවාරය අජිත බුත්තිල. ඉතාමත්ම හොඳින් පන්දු යවන ක්‍රීඩකයා මේ ක්‍රීඩකයා කඩුළු ලාභී ක්‍රීඩකයා මේ ඉනිමෙදි මේ පළමු මේ පෙර පන්දුවේ පොඬු. ඔව් පාදයේ කෙලින්ම ඉහළ කොටසේ වදින අය කියන්නේ තවත් කඩුල්ල අඩියක විතර උස දුරන කඩුල්ල වදිනවා. ඉතින් හොඳ තීරණයක් ශුක්‍ර වහිට විනිශ්චයකාරවරයාගෙන්. තමත් රමණීය ක්‍රීඩා පිටියක් මාමුලින් සඳහන් කළ ආකාරයෙන් මග්ගොන සරේ විලේජ් ක්‍රීඩා පිටිය දාර්ශනීය ඩ්‍රයිව් පාරක් කෙසේද ලකුණක් නැහැ. සේන ඊයේ දිනේ ඊයේ රාත්‍රියේ වරුවේ අද උදෑසන වරුවේ වර්ෂාබාධ හැලුණා අපි තාමත් හොඳින් දුරවා ඊයේ දිනේ රාත්‍රියේ දැඩි වර්ෂාපතනයක් ඒ වගේම අද උදෑසනත් තරමක වර්ෂාපතනයක් සරේ විලේජ් ක්‍රීඩා පිටියට ඇදහැල්නවා. ඒත් එක්කම මේ ක්‍රීඩා පිටිය ඔවුන්
උත්සුක වෙනවා නියමිත වේලාවට තරඟය ආරම්භ කරන්නට ලබා දෙන්නට. අනිවාර්යයෙන්ම මේ ක්‍රීඩා පිටියේ භූමිය ඉතාමත් තරමක් ඉහළින් පිහිටා තිබෙන. ඉන්න වටේටම තියෙනවා බෑවුමක්. ඉතින් ජලය බැස යාම සඳහා ඉතාමත් පහසුයි ක්‍රීඩා පිටිය ඕනම අවස්ථාවක. දැනේ දැඩි ඉලීමක් කරනවා. නමුත් එයත් මා දුටු ආකාරයේ තරමක පිත්තේ වැදී යන පන්දුවක් වශයෙන් තමයි තිබෙන්නේ. විනිසුරුතුමනේ නිෂ්ප්‍රභ කළා. බලමු පුනරෝපණය දිල්රුක් ලකුණු 4ක් සෙමිත් ලකුණු ලබා ගන්න තමත් මෙන්න ඒ දවසේම පිටේ ඇතුලේ වැදුනේ නැත්නම් පායින් හැර යන පන්දුවක් අවුට් ඉන්සින් පන්දුවක් හැරෙට පරිවර්තනය වුණා. පන්දුව පතිතුනට පස්සේ පායින් පැත්තට සෑහෙන අපි දුටුවා පන්දුව වේගෙන් ස්විං වෙනවා. ඒ කියන්නේ ඩෝල් වෙනවා. අනකට ඩ්‍රයිව් කිරීම උත්සාහ කරන්නේ පන්දුව ඇදෙනවා ස්ක්වයර් කලාපයේ සහ මිඩ් විකට් කලාපයේ අතරින් රැන්ඩි සිටු ක්‍රීඩකයා පන්දුව රැග් ගන්නවා. ලකුණක් ලබා ගන්නට අවස්ථාවක් ලැබෙන්නේ. අජිත බුත්තිල ඔහුගේ තුන්වන පන්දුව ආරේ ක්‍රියාත්මක කරනවා. තාමත්ම හොඳින් ඔහුගේ වගකීම ඉටු කරන ආරම්භක පන්දුවෙන්නෙක් වශයෙන් එක් අන්තයකින් පන්දුව යන්නේ. අතරම ඔහු පන්දුව යෑමේදී පන්දුව ඉතාමත් හොඳින් පාලනය කරනවා. ඒක තමයි කළ යුත්තේ. වේග පන්දුව යන්නේ පන්දුව ඉන්න සහ එල්ල. අපි දන්නවා ලයින් ඇන්ඩ් ලෙන්ත් ඉංග්‍රීසියෙන් කියන පන්දුව යෑම කළ යුත්තේ. මොකද වේගය වැඩි කර ගන්නවට වඩා හරි ස්ථානයේ පන්දුව පතිත කිරීම තමයි වැදගත්. කලුතර විද්‍යාලයත් තිස්ස විද්‍යාලයත් කියන්නේ අවුරුදු 63ක් පරණ මේ මහා ක්‍රීඩා තරඟය. සුවිශේෂී ක්‍රීඩකයන් රැසක් බිහි කළ විද්‍යාල දෙකක්. මෙතන සේන කලුතර පුරවරේ නැත්නම් කලුතර දිස්ත්‍රික්කයේ ගත්තාම පරණම මහා ක්‍රිකට් සංග්‍රාමයේ ක්‍රීඩා කරන්නේ මේ කණ්ඩායම් දෙක. ඒ වගේම මම හිතන්නේ අපි දිවයිනෙන්ම ගත්තාම 11 වන වතාවට පැරණිතම මහා ක්‍රිකට් සංග්‍රාමයේ ක්‍රීඩා කරන්නේ මේ පාසල් දෙක. වාර්තානුව ඒ තමයි විශේෂයෙන්ම ඉතින් මෙවැනි කාලයක් පුරා මේ තරගය පවත්වාගෙන යන්නට ආදි ශිෂ්‍යයන් ලබා දෙන සහයෝගය ඒකම දෙමව්පියන් ලබා දෙන සහයෝගය අපි අගය කළ යුතුයි. මන්දරේ අවසන් පන්දුව. එයත් තරමක් පායින් හැර යන පන්දුවකට ඩ්‍රයිව් කිරීමට උත්සාහ කරනවා. නමුත් ලකුණක් ලබා ගන්න උත්සාහ කරන්නේ. අතර වාරයේ පන්දු වාරයේ නිමා වෙනවා. 6 වෙනි පන්දු වාරයේ ඉන්නේ. ලකුණු 13යි එක් කඩුල්ලයි කලුතර විද්‍යාලයේ කණ්ඩායම. මම චමින්ද සිල්වා. කළුතර තිස්ස මධ්‍යම මහාවිද්‍යාලයේ ආදිශිෂ්‍යයෙකු වීම ගැන ගොඩක් ආඩම්බර වෙනවා. මෙවර පැවැත්වෙන 63 වන මැංගෝස්ටන්ට මගේ උණුසුම් සුබ පැතුම් එක් කරනවා. වසර 63කට පසුව ආදිශිෂ්‍ය සංගමයේ මූලිකත්වයෙන් සජීවී විකාශනය සඳහා ආදිශිෂ්‍යයෙකු විදිහට මටත් අනුග්‍රහයක දායකත්වය ලබා දීමට හැකියවීම ගැන මා ආඩම්බර වෙනවා. මම කියන්නේ මේ ධනාත්මක ක්‍රීඩා කිරීම තමයි වැදගත් වන්නේ. මොකද අපි නෙගටිව් ක්‍රිකට් එකක් ගහවන කවදාත් ක්‍රීඩකෙක් හැදෙන්නේ නැහැ. මොකද අපි ජය පරාජය විසිසේ සම්සේ බාර ගැනීම ඉතාමත් වැදගත්. ඒ කියන්නේ ඕන මේ තරග කණ්ඩායම දිරිගන්න ඕන පාසල් දරයන් තිස්ස විද්‍යාලීය දජ සහිතව ඉතින් මේ ඉතාමත් මේ මහා ක්‍රීඩා තරගය පවත්වද්දී පාසලේ වර්තමාන දරුදරයන්ට නැත්නම් සිසු සිසුවයන්ට සුවිශේෂී දිනයක්. ඒ තමත් වැදගත්. ඉතින් ඒ ආරක්ෂා කර ගැනීම අපි හැම විටම කියන්නේ මේ මම හිතන්නේ මේ වර්තමාන ඉන්න සිසුසියන්ට වඩා ගොඩක්ම මම දකිනවා අර ආදි ශිෂ්‍යයන්ට ශිෂ්‍යාවන්ට මාරම අවස්ථාවක් අර වාසරක් පාසා වුන්ට එකතු වෙන්න තියෙන සුවිශේෂී ස්ථානයක්. මේ නෞක පන්දු යවන්න හිරුෂ නෙත්සර කැඳවත් තිබෙනවා වමත් මදවේගී පන්දු යවන්නෙක් වශයෙන්. අපි හැමදාමත් කියන්නේ සුනෙත් වෙන පන්දුව රකින්න රඳවා තිබෙන ආකාරය අපි මේ විනිශ්චය ශාන්ත වංශේක ශ්‍රී ලංකාවේ ප්‍රීමියර් කුසලාන විනිශ්චය කරන විනිශ්චයකාරවරයෙක් ඒකම පන්දුව රකින්න රඳවා තිබෙන ආකාරය ගැන කතා කරනවා නම් එක ක්‍රීඩකයයි ඊට අමතරව මිඩ් විකට් එක්ස්ට්‍රා කවර් පොයින්ට් මිඩ් ඔෆ් මිඩ් ඔන් ලොංග් ලෙග් ගිය හතරේ සීමාසන දා ස්ක්වයර් ලෙග් පන්දුව රකින්න රඳවා තිබෙනවා. අපි හැම විටම සුනිත් කියන්නේ මේ ක්‍රිකට් ක්‍රීඩා කරද්දී පාසල් ක්‍රීඩකයෝ ඔබ කිව්ව ආකාරයෙන් ආදි සිසු සිසුයන්ට එකතු වෙන්න හොඳ අවස්ථාවක්. නමුත් සමහර තරඟවල අපි දැකලා තියෙනවා ඔවුන් එකතු වුණාට පස්සේ
ඔවුන්ගේ වින අර ඉස්කෝලේ හිටියට වැඩිය වෙනස්. ඒ නෙවෙයි යුතුයි. අපි හැමදාමත් කියන්නේ වර්තමානයේ ක්‍රීඩා කරන දරුවන්ට ඒ තරඟය රිසිසේ කරගෙන යන්න ඉඩ දෙන්න. ඉතින් අනවශ්‍ය කලබල ප්‍රශ්න ඇති කරන්න එපා. මොකද මහා තරඟයකට සහභාගී වෙන ක්‍රීඩකයෙක් බලන් ඉන්නේ වසර ගණනාවක් තිස්සේ. වසර 13ක්. බොහෝ විට වසර 13ක්. 13ක්. අනිවාර්යයෙන් අnder 13 ක්‍රීඩා කරලාට පස්සේ. ඔව් හොඳ පන්දු රැකීමක් කලුරින් ක්‍රීඩකයා ඉතාමත් විශිෂ්ට පන්දු රැකීමක්. බොහෝ විට පාසල් ක්‍රිකට් දිවියේ ක්‍රිකට් ක්‍රීඩකයෙක්ට ලැබෙන හොඳම අවස්ථාවට පත්වන්නේ උන්ගේ මහා ක්‍රිකට් තරගයේ නියෝජනය කිරීම විශේෂයෙන්ම නායකත්වයේ දැරීම. අනිවාර්යයෙන්. මොකද නායකයා හැටියට ඔහු කණ්ඩායම නියෝජනය කරන්නේ අවුරුදු ගානකට පස්සේ. ඉතින් ඒ අවස්ථාවට විශේෂයෙන් තම කණ්ඩායම හසුරුවීම සඳහා ලබා දීම ඉතාමත් වැදගත්. අපි හැම වෙලේම කියන්නේ තවත් හොඳ පන්දුවක් නෙමෙයි. නමුත් හොඳ උත්සාහයක් දරව කලුරින් ක්‍රීඩකයා පන්දුව රැක ගන්නට අපි හැමදාම කියන්නේ සුනෙත් මේ තරඟ නරඹන දෙමව්පියන්. දැන් MCC ක්‍රිකට් නීතිය සඳහන් වෙලා තියෙනවා ආචාර ධර්ම පද්ධතිය කඩ කරනවා නම් ක්‍රීඩකයන් පමණක් නොවේ තරඟ නරඹන අය ඒකම ගුරු පුහුණුකරුවන් ආචාර මණ්ඩලය ඒකම සෙසු කාර්ය මණ්ඩලය ඉතින් ඒ හැමතෙම දනුවම් දෙන්නට MCC නීති රීති සකස් කරලා තියෙනවා. ඉතින් තරඟ කොන්දේසිතේ ආකාරයෙන් ඉතින් පාසල් ක්‍රිකට් වෙනුවෙන් MCC නීති පොතේ වෙනම පරිච්ඡේදයක් තියෙනවා. විනය ඉහළ මට්ටම රඳවා ගත යුතුයි කියලා. ඔබ පාසල් ක්‍රිකට් සම්බන්ධ නිසා ඔබ ඒ ගැන හොඳින් දන්නවද? අනිවාර්යයෙන්ම මම හිතන්නේ ශ්‍රී ලංකාවේ අපි බොහෝ විට ක්‍රිකට් ක්‍රීඩාවේ පදනම බවට පත් වෙලා තිබෙන පාසල් ක්‍රිකට් මේ ආකාරයේ යතරවාරේ පුල් කිරීමට උත්සාහ කරන්නේ පන්දු ඇදිනවා මිඩොන් කලාපයට ලකුණක් ලබාගෙන ප්‍රස්තාවක් ලැබෙනවා. අපි උත්සාහ කරන්නේ පාසල් ක්‍රිකට් වල තියෙන උසස් ගුණාත්මක භාවය වැදගත් වෙනවා මේ ක්‍රිකට් ක්‍රීඩාව ශ්‍රී ලංකාවේ ඉහළට ගෙනීමට දක්ෂයන් බිහි වෙනවත් සමගින් ඔවුන්ගේ ගුණාත්මක භාවය සහ ඔවුන්ගේ විනය ඉතාමත්ම වැදගත් තත්ත්වයක තිබිය යුතුයි. අනිවාර්යයෙන්ම අපි හැමදාමත් කියන්නේ දැන් ඊයේ පෙරේදා අපි දුටුවා අර තාක්ෂණ කමිටුව පත් කරපලා ක්‍රීඩා ඇමතුමා සනත් ජයසූරිය පවසා සිටියා පාසල් ක්‍රිකට් අපි අමතක නොකළ යුතුයි. පාසල් ක්‍රිකට් වලින් තමයි අපි මේ පදනම දාලා ඔබ කිව්ව ආකාරයෙන් හොඳ ක්‍රීඩකයෝ බිහි වෙන්නේ. ඒක තමයි අර යටිතල පාසුකම් දෙන්න ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතන සෑහෙන උත්සාහයක් දරනවා පාසල් වලට. ඒක පාසල් ක්‍රිකට් සංගමයත් ඒ ආකාරයෙන්ම පාසල් වල තරඟ හොඳින් සංවිධානය කරනවා. ඒ තමත් වැදගත්. පන්දුවරේ අවසන් පන්දුව පිටේ පිටදක්‍රේ දෙවටන පන්දුව ඇදිනවා තර්ඩ් මෑන් කලාපයට අතරවාරේ එක් ලකුණක් පිටිකරුවන් දෙදෙනා පැති මුහුමාරු කරගෙනදී නිමාව දක්නවා 7 වන පන්දුවාරය ලකුණු 16යි එක් කඩුල්ලයි පන්දුවාර 7ක් අවසානයේ කළුතර විද්‍යාලය කණ්ඩායම. ලකුණු 16ක් කඩුල්ලයි කළුතර විද්‍යාලයේ පන්දුර පහර දෙමින් සිටින්නේ නොදෙවි ක්‍රීඩා කරනවා ලිවරු සෙන්මේත් එක් ලකුණයි පන්දු 24ක් ඔහු ක්‍රීඩා කරනවා දැවියන් ක්‍රීඩකයා බඩ පත්වන්නේ කෞශිල අමෝද්‍ය පන්දු 11ක දී ලකුණු 6යි දැන් නවක පිටිකරුව වශයෙන් යුතික දිල්රොක් පන්දු 10ක දී ලකුණු 5ක් ලබන් ක්‍රීඩා කරනවා ලිවරු සෙන්මේත් මේ දෙදින ක්‍රිකට් තරගයක් ඔහු ඒ ක්‍රිකට් තරග රටාව තේරුම් අරන් තිබෙනවා. නමුත් මේ තරගය පාසල් මහා ක්‍රිකට් තරගයක් ඔහු උත්සාහවන්ත වෙන්න ඕනේ ලකුණු ලබා ගැනීමෙන් ලකුණු සටහන ශක්තිමත් කරන්නට. අනිවාර්යයෙන්ම ඔහු ආරක්ෂාකාරීව ක්‍රීඩා පිට රැඳී ඉන්නවා. මොකද අවස්ථානයේදී වාර්තානෝ තමයි ඔහුගේ අනාගතය විසඳන්නේ. මොකද ඔහු ලකුණු නැතුව පන්දු දැනට 25ක් එක ලකුණු පන්දු 25ක් වැය කළා තියෙනවා. ඉතින් වැරදිලා ඔහු වැඩි පන්දු සංඛ්‍යාව ලබන අඩු ලකුණු සංඛ්‍යාව දැවි ගියොත් ඔහුගේ වාර්තාවල සඳහන් වෙන්නේ තරම් හොඳ පිළිකරන එක ලකුණයි ලබා ගන්න තිබෙනවා. අවසානයේදී ඒක තමයි. නමුත් ලකුණු ලබා ගැනීමේ වේගය 4යි. ඔව්. පුහුණුකරුවන් හැටියට හුඟක් අවස්ථාවලදී තම ගණනායමේ ක්‍රීඩකයන් ලබා දෙන උපදෙස් ඔවුන් පිළිපදිනවා. ඒ අතර වාරයේදී ලබන දුර්වල පන්දු තෝරා බේරාගෙන පහරවල වලට යා යුතුයි. ඔබ පැවසූ දේ තව පොඩ්ඩෙන් දුවදී දවයාගමට ආසන්න අවස්ථාවක් පිටිකරුවන් දෙදෙනා ඒ අවස්ථාවේදී sannivedanaya ප්‍රශ්නයක් ඇති කරගන්නවා. ඒ අතර වාරයේ පන්දුව කෙලින්ම කඩුල්ලේ වැදුනා නම් ලිවරු එක් ලකුණකට දැවියන්නට තිබුණා. අනිවාර්යයෙන් මෙන්න පුනරුපණය ආරක්ෂාකාරී පියවරක් පන්දුව රැගෙන යත්‍රවාරයේදී කෙලින්ම කඩුල්ල රෙල්ලගෙන අඩුල්ල වැදුණා නම් කෙලින්ම ක්‍රීඩා මණ්ඩපයට දුවගෙන එන්න වෙන්නේ. එතමත් අවදානම් ලකුණක් ලබාගත අවස්ථාවේදී ලෙවරුගේ දෙවන ලකුණ තමත් අවදානම් ලකුණ. ක්‍රිකට් පාසල් ක්‍රිකට් වල
අපි හැමදාමත් කියන්නේ පාසල් ක්‍රීඩකයන්ගේ ධනාත්මක පොසිටිව් ක්‍රිකට් එකක් ගහන්නට ඕන. මොකද අපි දන්නවා දැන් ශ්‍රී ලංකාව මේ කාන්තා ක්‍රිකට් වලට උනත් සෑහෙන තැනක් ලබා දීලා තියෙනවා. ඉතින් එහිදී පාසල් වලත් ඔබ දන්නවා පාසල් වල සෑහෙන ප්‍රොමෝෂන් දිනමත් කරන ක්‍රීඩිකාවන් ඇති කරන්නට. ඉතින් මම හිතන්නේ අපේ ශ්‍රී ලංකා කණ්ඩායමටත් වෙලා තියෙන හුඟක් වෙලාවට පහරවල් එල්ල කරන්නේ ආරක්ෂා වෙන්නට උත්සාහ කරනවා තමයි අපි දැක්කේ. දැන් නමුත් දැන් ඒ තත්ත්වය වෙනස් වෙලා තියෙනවා. ඒ තමයි වියුත්තේ. අනිවාර්යෙන්ම අපි මේ කාන්තා ක්‍රිකට් පිළිබඳව ඔබ කතා කරපු නිසා තිස්ස විද්‍යාලයත් පසුගිය වසරේ වුන් ආරම්භ කරන කාන්තා ක්‍රිකට් තරගාවලිය නියෝජනය කරන්නට ශ්‍රී ලංකා පාසල් ක්‍රිකට් තරගාවලියේ වයස අවුරුදු 19 වෙනි පාල කාන්තා ක්‍රිකට් තරගාවලිය උන් නියෝජනය කරන පළමු වතාවට පසුගිය වසරේදී සහ උන් ඉතාමත් හොඳින් ක්‍රීඩා කරනවා. උන්ගේ පැමිණීම ආරම්භයේ ඉතාමත්ම සාර්ථකයි. මම හිතන්නේ තව වසර කිහිපයක් යනකොට උන් ඉතාමත්ම හොඳ කණ්ඩායමක් සහ ශ්‍රී ලංකාවට ජාතික කණ්ඩායමට ක්‍රීඩිකාවන් බිහි කරાવી අනිවාර්යයෙන්ම තිස්ස විද්‍යාලයේ කණ්ඩායම. ඒ තමයි වැදගත් වන්නේ. අපි හැමදාමත් කියන්නේ අධ්‍යාපනය ලබන අතරවාරයේදී ඕනෑම දරුවෙක් ක්‍රීඩාවට යොමු කරන්න කියලා තමයි ඕනම මනෝවිද්‍යාඥයන් උපදෙස් දෙන්නේ. මොකද එතකොට තමයි ඒ ක්‍රීඩකයන්ට ජය පරාජය මනස හැසිරවීම දරා ගැනීමේ ශක්තිය මේ හැමදේම. ඔබ දන්නවා ක්‍රිකට් ක්‍රීඩාව ගැන කතා කරද්දී හැමදේටම කියන්නේ ක්‍රිකට් ක්‍රීඩාවේ පළවෙනි නීතිය. නීති 40 පළවෙනි නීතිය තමයි කණ්ඩායමේ නායකයාට ගරු කළ යුතුයි. සෙසු ක්‍රීඩකයන්ට ගරු කළ යුතුයි. තම කණ්ඩායමේ ප්‍රතිවාදී කණ්ඩායමේ ක්‍රීඩකයන්ට ගරු කළ යුතුයි. ඒකම අපි හැමදාමත් කියන්නේ විනිසුරු තීරණයට ගරු කළ යුතුයි අවනති විය යුතුයි. ඊට අමතරව ක්‍රිකට් ක්‍රීඩාවේ වසර 1877 ඉඳලා පවතින මේ ක්‍රිකට් ක්‍රීඩාවේ ජීව ගුණය සහ පාරම්පරික ගතානුගතික ලක්ෂණ ආරක්ෂා කිරීමේ වැදගත්කම ක්‍රීඩා නීති පොතේ MCC නීති පොතේ පළවෙනි නීතිය හැටියට සඳහන් වෙලා තියෙනවා. ඒ තමත් වැදගත්. ඉතින් ඒ තමයි අපි හැම විටම දැන් අපි හැමදාමත් කියන්නේ ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනය එක දිස්ත්‍රික්කවල වෙනම උපදේශකව පත් කරලා තිනවා. ඔවුන්ට පාසල් වල ගිහිල්ලා මේ විනය පිළිබඳව දැනුවත් කරන්න. ඒකම හැම විටම කියන්නේ බේසික් රූල්ස් කියලා දෙන්න. ඒ කියන්නේ මූලික නීති රීති ක්‍රිකට්ට අදාළ නීති රීති හුඟක් කියලා දෙන්න මේ මූලික දේවල්. ඊට අමතරව අපි මේ ඇන්ටි කරප්ෂන් යුනිට් තියෙනවා. මොකද තරඟ පාවා දීමේ ක්‍රමය ඒවෙන් වැළකෙන්න කොහොමද කියලා කියා දෙන්න කියලා පත් කරලා තියෙනවා. ඒ තමත් වැදගත්. ඒ අතරවර අලංකාර ඩ්‍රයිව් කිරීමක් පන්දුව හතරේ සීමාව කරා යනවත් සමගින් පන්දුවරේ අවසන් වෙනවා. මම හිතන්නේ යුතික දිල්රුක් ඔහුගේ දෙවන හතරේ පහර ලබා ගන්නදී අටවන පන්දුවරේ නිමවන්නේ ලකුණු 21යි. These days everyone's into stock. No, not that kind of stock. Nope, that's livestock. Not this kind of stock either. I'm talking about stock that's exciting, exhilarating, regulated, and so easy to manage. Buy and sell stocks with convenience using Genie. Genie, log on to life. පන්දුවරටක් අවසානයේ කළුතර විද්‍යාලයේ කණ්ඩායම සේනවුණු පළමු පන්දුවර කිහිපයේ මේ තරගයේ නැරඹුවන් අනිවාර්යයෙන්ම ඔවුන් දැඩි ආරක්ෂාකාරී තත්ත්වයකට නිරත වුණා. මතනේ කෞශල 1-4 බහරක් ලබා ගත්තා පමණයි ඊළඟ පන්දුවේදී අවුට් වුණා. නැතරම අපි ඔවුන් ආරක්ෂා විය යුතුයි. වෙන අවසන් පන්දුවේ ලබාගත් ලකුණු 4 තමත් හොඳින් පන්දුව ස්ථානගත කරා ඩ්‍රයිව් පහර කෙල්ල කරමින් ඕෆ් ඩ්‍රයිව් පහරෙන් අපි හැම වෙලටම කියන්නේ ආරක්ෂාකාරී විය යුතු අතරවාරේ දුර්වල පන්දුවකට පහරවල වල යා යුතුයි ලකුණු රැස් කිරීමේ තමත් වැදගත්. මොකද ඊට අමතරව මේ පන්දුවන් දෙදෙනා ආරම්භක පන්දුවන් දෙදෙනා තමත් හොඳින් තමගේ පන්දුවම සිදු කරනවා. ඒ තමත් වැදගත්. ඉතින් එවැනි පන්දුවමක් ඉදිරියේ පිටකරුවන් දැඩි ලෙස ආරක්ෂාකාරී වෙනවා. අනවශ්‍ය ලෙසින් ඕනට ආරක්ෂාකාරී වෙන්න ගියොත් ප්‍රශ්න වෙන්නේ කඩුල්ල දැවී යන්නට ඉඩ තිබෙනවා. ඉතින් හැමදාමත් කියන්නේ මේ ක්‍රීඩකයන්ට පොසිටිව් තරතන ලකුණු ලබා ධනාත්මකව අවතීර්ණ විය යුතුයි කියලා. හිරුෂනෙත්සරේවර පායන නිවත යන පන්දුව පිටකරුවා උත්සාහ කරන පහරක් කෙල කරන නමුත් පිටේ නොවදින පන්දුව මිනිසුරුතුමන් 22 ලකුණු සටහන් කරන 1 ලකුණක් අතරේ ලකුණක් හැටියට සටහන් වෙනවා. 22 වෙනි ලකුණ එකතු වන්නේ කළුතර විද්‍යාලයේ කණ්ඩායමට. හැබැයි මේ අතරින් බොහෝමයක් අපි
තිරේක ලකුණු වශයෙන් එකතු වෙනවා. මෙන්න කළුතර විද්‍යාලය සහිතව තරග නරඹන කුඩා දරුවෙක් පාසල් දරුවෙක් ක්‍රීඩා පිටිය දිරිමත් කරන ආකාරය තමත් වැදගත්. මේ තමයි විය යුතු. කිසිම අවස්ථාවක ක්‍රීඩා පිටියට අවතීර්ණ නොවි මේ ආකාරයෙන් දිරිමත් කිරීම අපට අනුමත ගන්න පුළුවන් අනිවාර්යයි. ඩ්‍රයිව් කිරීමක් පන්දුව එක්ස්ට්‍රා කවර්ස් කලාපයට එක් ලකුණයි. පන්දුව ෂෝට් එක්ස්ට්‍රා කවර් කලාපෙදී නතර කර ගැනීමට හරියට රැක ගැනීමට අවස්ථාවක් ලැබුණේ නැහැ. තරග කරන ක්‍රීඩකයෝ නෙමෙයි තරග නරඹන කලාකාරී තත්ත්වයක් ඇති කරගෙන තරග අවලංගු කරලා දිනවා. මේ තරගේ පවත්වාගෙන යන එක අවලංගු කළා. ඊට පස්සේ පවත්වන තියෙන තරග වල මේක බලපෑම වෙනද මේක සෙනේ අතරවරේ පන්දුවරේ නිමා වෙනවා. පන්දුවර 9ක් අවසන් ලකුණු 23යි කඩුල්ලයි කළුතර විද්‍යාලය කණ්ඩායම. Sausages, the bite that bites back. ලකුණු 23ක් කඩුල්ලයි මේ පාසලේ සිසු දරුවන් සිසු දැරියන් ඔවුන් ඉතාමත් මේ තරගය ඇත්තටම ඔවුන් විඳිනවා. ඒ වගේම ඔවුන්ගේ දායකත්වය ලබා දෙන ඔවුන් සිසු තමන්ගේ සහෝදර ක්‍රීඩකයන්ට දිරිමත් කරමින් ඉතාමත්ම වැදගත් දිනයක්. මේ පාසල් දෙකම මිශ්‍ර පාසල්. හිතන්නේ නෑ කළුතර කළුතර විද්‍යාලයේ පිරිමි පාසලක් බාලක පාසලක් සහ තිස්ස විද්‍යාලයේ මිශ්‍ර පාසලක්. නිසා ඔවුන්ට හැකියාව තිබෙනවා තින් ඔවුන්ගේ ආදි ශිෂ්‍යයන් සහ ශිෂ්‍යාවන් දෙගොල්ලම පැමිණෙන. ඒක අපිට දක්නට ලැබෙනවා අපිට හැකියාවක් ලැබුණොත් මේ අපේ ඉදිරියේ ඉසුරු විචාරකයන් ඉදිරියේ ගුරුවරයන් සෑහෙන සංඛ්‍යාවක් තරගෙන නරඹන ඒත් තමත් වැදගත්. ආලංකාර පුල් කිරීමක් ඒවට පන්දුව මිඩ් විකට් කලාපෙන් 4 සීමාව පසු කර යනවා යුතික දිල්රුක්. ඔහු තමන්ගේ වගකීම මැනවින් හඳුනාගෙන තිබෙනවා. ලිවිරු සෙන්මිත් ඔහු ආරක්ෂාකාරීව සිටින විට යුතික දිල්රුක් තමන්ගේ පන්දුවට පහර දීමේ ප්‍රවේගය තරමක් වැඩි කරන්න උත්සාහ කරනවා. හැබැයි හොඳ සම්බන්ධතාවයක් ගොඩනගන්න මේ තමයි වියුත්තේ. එවන් මේ ඒකාන්තයක් ආරක්ෂා කර ගැනීමත් පන්දුර පහර වේගෙන් එල්ල ගන්න ඉස්සරහට අවසන් මේ පුල් පහර කිටි පන්දුව තමත් හොඳින් පන්දුව තෝරා බේරාගෙන මිඩ්විල් ක්‍රීඩකගේ හිසට ඉහළින් පන්දුව එල්ල කරනවා. තරම අවදානම් මොනත් ලකුණු 4ක එකතු වෙනවා. නමුත් සෙන මම හිතන්නේ ලිවිරු මීට වඩා උත්සාහ කරන්න ඕනේ තමන්ගේ අන්ත මාරු කරගෙන මේ ලකුණු බැගින් හෝ තමන්ගේ ලකුණු සටහන ශක්තිමත් කරන්නට. ඔහු පන්දු 31ක් මේ වෙන විට මුහුණ දී තිබෙනවා. අනිවාර්යෙන් ඒ වේ යුතුයි. එවර ඩ්‍රයිව් කිරීම මිඩ් ඔෆ් කලාපයේ රැඳී සිටි ක්‍රීඩකයා අතට එක් වරක් පන්දුව ක්‍රීඩා පිටියේ පතිත වෙමින් ඒකම ක්‍රීඩා පිටිය ඉතාමත් දර්ශනීය ආකාරයෙන් දජ වලින් සරසා තිබෙනවා. රමණීය ක්‍රීඩා පිටියක් ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතන සතු ක්‍රීඩා පිටියක්. මේක සරේ එංගලන්තයේ සරේ ක්‍රීඩා පිටියට සමානව ඔවුන්ගේ අනුග්‍රහයෙන් තමයි ලබා දී තිබෙන්නේ. සෙන මේ බස්නාහිර පළාත් ක්‍රිකට් සංගමය විසින් මේ ක්‍රීඩා පිටිය සම්පූර්ණ පරිපාලන කටයුතු සිදු කරමින් තිබෙන්නේ. 2007 වසරේ තමයි ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ මේ ක්‍රීඩා පිටිය ලැබෙන්නේ. අතර වාරයේ අලංකාර ඕන් ඩ්‍රයිව් පහරකින්
ලකුණු 6ක්. ආලංකාර පහරක් මේ දිනේ ලබා ගන්න පළමු 6 පහර. යුතික දිල්රුක් දැන් කෙමෙන් තමන්ගේ ප්‍රවේගකාරීත්වය වැඩි කරනවා ලකුණු 20ක් ඔහු පන්දු 19කදී. ඔය තමත් හොඳයි. මේ තමයි වියුත්තේ ඔහුගේ සහාය මෙන්න පුනරුපණය. ඕපිච් පන්දුවක් කෙලින්ම එතමත් හොඳින් ඒ පන්දුව පිත්තේ මැදටම ගන්නවා. ලකුණු 6 long on the sin එතමත් හොඳයි. ඒක විශිෂ්ට පහරක් කියනවා මේ ශුක්‍ර වහිද්ද විනිශ්චයකාරවරයා. ඒකම අනිත් අන්තේ ශාන්ත පොන්සේකා විනිශ්චයකාරවරයා ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ පළමු පෙළ මිනිස්සුරන් ශාන්ත පොන්සේකා ප්‍රීමියර් කුසලාන සඳහා තරඟ විනිශ්චය කරනවා. ඒකම තරඟ තීරකවරයා මනෝජ් මෙන්ඩිස් දුලිප් මෙන්ඩිස්ගේ දාබර සහෝදරයාගේ පුත්‍රරත්නය අපි හැමදාමත් ජෙරල් මෙන්ඩිස් ඔහුගේ පියා සාංශ විශ්වවිද්‍යාලයේ තවත් දක්ෂ ක්‍රීඩකයෙක් අපිට ශ්‍රී ලංකන් ගුවන් සේවයේ සෑහෙන කාලයක් කණ්ඩායම නියෝජනය කරපු කෙනෙක් ජෙරල් මෙන්ඩිස්. ඉතින් අපි දුලිප් මෙන්ඩිස් සහ ජෙරල් මෙන්ඩිස් සමග මනෝජ් මෙන්ඩිස් ගැන කතා කරද්දී මනෝජ් මෙන්ඩිස් තමයි අද තරගයේ තරග තීරකවරයා. ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ ඔහු පළමු පෙළ එකම LPL තරගාවලියේ පවා විනිශ්චය තරග තීරකය ලබා දුන් කෙනෙක්. අපි විශේෂයෙන්ම ඔහු ඉතාමත් විනය ගැන ඉතාමත් හොඳ දැනුමක් තිබෙන නීති රීති ගැන හොඳ දැනුමක් තිබෙන කෙනෙක්. එවර උඩ පන්දුව ඉහළ නැගුණත් සමගින් පන්දු රකින්නා මිඩොන් කලාපේ රැඳී සිටි පන්දු රකින්නා පැමිණිය. මිඩ් ඔෆ් කලාපේ රැඳී සිටි පන්දු රකින්නා පැමිණිය. නමුත් සාර්ථකව රැක ගැනීමට අවස්ථාවක් ලැබුණේ නැහැ. ඒ අතර වාරේ 10 වන පන්දු වාරේ අවසන් වන්නේ ලකුණු 34යි කඩුල. What's the best ceiling sheet, Mr. Basunda? That's the Rhino ceiling. The Rhino ceiling. A wood pattern finish. I know. You can color it your way. The plain ceiling. Rhino. The roofing's Rhino. The ceiling's Rhino. Incredible strength. I know. Durability, that's high. I know. Cost effective too. I know. It's the best choice always. Rhino. Over half a century of trust. Now in a new formula. Rhino. Roofing and ceiling sheets. I know. Rhino. පන්දු 21කදී ලකුණු 21ක් ලබාගෙන ක්‍රීඩා කරනවා. ඒ අවසන් පන්දුවේදී ලකුණු 11ක් ලබා ගන්න. මෙන්න අවසන් පන්දුව උඩ පන්දුවක් හැදෙන මිඩ් ඔෆ් ක්‍රීඩකයා උත්සාහය දරුවා අරගෙන ගන්නට පිටේ ඉහළ කෙළවරේ වදින්නේ පන්දුව හොඳ උත්සාහයක්. රැකගත්තා නම් සම්පූර්ණ ගෞරවය පන්දු රකින්න. අනිවාර්යයෙන්. දෛ වාසනාව ය අතර වාරයේ පිටිකරුවා සතුයි. ලකුණු 34යි. පන්දුවර 10 යවන්නට විනාඩි 55ක පමණ කාලයක් වැය කළා තියෙනවා. නමුත් විනාඩි 40ක් පමණයි වැය කළ යුත්තේ. ඒ අතර වාරේ නැවතත් යුතික ක්‍රියාත්මක වෙනවා. තවත් ලකුණු 4ක්. මිඩ් විකට් සහ මිඩෝන් කලාප අතරින් පන්දු ස්ථානගත කරන්නේ යුතික තරමක් වෙනස් ආකාරයෙන් මම හිතන්නේ තරගයේ පිළිබඳ සිතනවා. එකාන්තයක ලිවරු ඔහු උත්සාහ කරනවා ඔහුගේ ආරක්ෂාව ලබා ගන්නට. නමුත් ඔහු අර පැමිණෙන පීඩනය අනෙත් අතට දෙන්නට උත්සාහ කරනවා ලකුණු ලබා ගනිමින්. මේ පුනරුපණය අතරම ඔහු මේ තරගයට අනුගත වන ආකාරය තමයි වැදගත්. නැත්නම් අපි දන්නවා හැම විටම මේ සිටුේෂන් එක හැන්ඩල් කරන දැන් තියෙන තත්ත්වය පාලනය කරන්න ඉතාමත් හොඳින් ඔහු දන්නවා ලකුණු ලබා ගැනීමේ වැදගත්කම. ඒක පන්දු හරියාකාරව තෝරා බේරා ගන්න පහරවල් එල්ල කිරීම. හරි පහරට තෝරාගන්නේ මොන පන්දුවද? මෙන්න තවත් ඩ්‍රයි පහරක් නමුත් පිටේ වදින්නේ කල්රෝගින ක්‍රීඩකයා. දැන් නම් සේන තරමක් අනවශ්‍ය කලබලයක්. නෑ අපි කමන්නේ අවදානමක් ගත යුතුයි. මොකද අපි කැල්කියුලේටර් රිස්ක් එක ගන්න නැත්නම් ගණනය කරලා අවදානමක් ගැනීම ඉතාමත් වැදගත්. එහෙම නැත්නම් ක්‍රිකට් ක්‍රීඩාවට සාමාන්‍ය පිටිකරුවෙක් ලකුණු ලබා ගන්න තියෙන තත්ත්වය සෑහෙන වේගය අඩු වෙනවා. සඳහන් කළා සේම යුතිකව තරමක් ධනාත්මක ආකාරයෙන් පන්දුවට පහර දෙන්නට උත්සාහ කරනවා. මේ තමයි අවශ්‍ය වන්නේ ක්‍රිකට් පාසල් ක්‍රිකට් ක්‍රීඩකෙක් ධනාත්මකව පන්දුවට පහර දෙනවා කියන්නේ. ඒ තුළම ඔහු සතුව යම් විශ්වාසයක් ගොඩනගෙන ඔහුගේ ක්‍රීඩා කෞශල්‍ය පිළිබඳව ලකුණු 38යි පන්දුවේ දැන් සමගින් යුතික
ගොඩනගා තිබෙනවා. ඉවර කිහිපයක් ඉදිරියට පැමිණීමෙන් අලංකාර ඕන් ඩ්‍රයිව් පහරක් උඩ පන්දුවකට උත්සාහ කරනවා. හත තේමාවට කලාපය පසු කරන ලකුණු 42ක් බවට පත් වෙනවා. මීඩන් කලාපය රැඳි කරගෙන අතර වාරේ කුලසන පන්දුවාරය නිමාව දකින්නේ හිරුෂ නිත්සාර ඔහුගේ තුන්වන පන්දුවාරය අවසන් කරද්දී කළුතර විද්‍යාලයේ කණ්ඩායම මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 42යි එක් අඩුව. This way, where your quality sunglasses today. Take a look, your eyes need trendy. Your eyes need styles to ඒකම අපි ඒ වගේම තමයි ජනවාරි මාසයේ පුදුනොත් කලින් ඉස්කෝලේ යන්නත් වෙනවා. අනිවාර්යයෙන් 30කින් ඉස්සෙල්ලා. 30කින් ඉස්සෙල්ලා. ඒකම අපි හැමදාමත් කියන්නේ මේ ක්‍රිකට් ක්‍රීඩාව ගැන කතා කරද්දී අපි 96 ලෝක කුසලානේ දිනාගත්තට පස්සේ අපි හැමදාමත් කියන්නේ ක්‍රිකට් වලට තිබෙන අවධානය වැඩියෙන් යොමු වුණා. දෙමව්පියෝ බව උත්සාහ කරා තම දරුවන් වැඩි වැඩියෙන් ක්‍රිකට් ගස්සන්න. ඒකම අපි දැක්කා ස්ටම්ප් කාලේ ඉපදිච්ච කට්ටිය අවසන් ක්‍රීඩක මොකද ගන්න ඇතුල් වෙන්න බෑ. කල තිබුණේ 11ම. අපි කතා කරලා අර්ජුන, රවින්ද, හෂාන්, රොෂාන් තව කවුද? ප්‍රමෝද වික්‍රමසිංහ, කුමාර ධර්මසේන, චන්දවාස්, මුත්තය මුරලිදරන්, උපුල් චන්දන, තාමත් මතකයි 11. කළු විතරන. දැන් මෙහෙම කතා අනිවාර්යයෙන්ම ශ්‍රී ලංකාවේ වගේ ඡාන් නියෝජනය කර. එක පැතුම් නිසංග කල්තර විද්‍යාල නියෝජනය කරේ. ඊට පස්සේ තමයි ඔය විශ්වවිද්‍යාල විද්‍යාලයට ගියේ. දැන් අපි එවැනි ක්‍රීඩකයෝ මුල ක්‍රීඩකයා දිවවිත් පන්දුව
ඇහැ අග කරත්තා. පන්දුවේ අතර ගන්නකම් ඇහැ පන්දුවේ තිබිය යුතුයි. එතන තමයි උට මිස් එක උනේ. තව තප්පර දෙක තුනක් පන්දුව දිහා බලාගෙන හිටියා නම් ඒ පන්දුව අරගෙන එල්ල කරා නම් අනිවාර්යයෙන්ම උදවියා. තවත් අවස්ථාවක් ගිලියා. ලිවරුගේ දෙවියාම ඔහුට දෙවෙනි අවස්ථාව මේ හිමි වුණේ. දෝදි දෑමට හසු නොවි. පෙර දෙවන ලකුණ ලබා ගනිද්දී දැන් තුන්වෙනි ලකුණ ලබා ගනියි. ආරක්ෂාකාරයෝ පිළිගන්නවා 12 වන පන්දුවාරයේ අවසන් පන්දුව ඒත් සමගින් කළුතර විද්‍යාලයේ පන්දුවාර 12 අවසන් ලකුණු 45යි ඒ කඩුල්ලයි කළුතර විද්‍යාලයේ කණ්ඩායම යුතික දිල්රුක්ට ලකුණු 30ක් ලිබරුස් and face cream 3-in-1 fix එක sharp look එකට trick එක මම ජයන්ත සිල්වා SASකම් පෞද්ගලික සමාගම සහ වන් මික්ස් පෞද්ගලික සමාගමේ කළමනාකාර අධ්‍යක්ෂිකාව ලෙස මෙවර පවත්වන 63 වන මැංගුස් සටන සඳහා මාගේ උණුසුම් සුබපැතුම් එකතු කරන අතර ප්‍රථම වරට ආදිශිෂ්‍ය සංගමයේ මූලිකත්වයෙන් සිදු කරනු ලබන සජීවී තරඟ විකාශනය සඳහා ප්‍රධාන මූල්‍ය දායකත්වය අප ආයතනයෙන් ලබා දීමට හැකියවීම අප ලද භාග්‍යයක් ලෙස සලකනවා. spicy රසද ක්‍රීම කොත්තු මී කනකොට පපරේ බීට් එකකින් නැට වෙයි සෙට් එක තාලට ගස්සල බවුන්ඩරි උඩින් කප් එක උස්සමුද ඉතින් චියර් අප් කරමු අදවතින් ක්‍රීම කොත්තු මී big match fun ක්‍රීම කොත්තු මී තියනකම් Liverpool mid not out on 3 and Dilruk enterprising 30 runs. Kaushila Amodya, the man, got out for 6. 6 overs done, 45 for 1. A good start for Kalutara Vidyalaya. Yes, it has been a steady start so far. Ajit Budila, the wicket taker, I thought he bowled well initially, and the rest haven't really made amends. Sharin De Silva probably a touch disappointing. That's the wagon wheel so far 1-6 and 6 fours in this innings. So it has just been the number 3 bat that has looked good. He's got the runs for them so far, batting very comfortably. Good crowd gathered here. A lot of teachers, staff of the two schools, parents as well, of players, school boys, young and also the old boys who have been a part of organizing this event. The 63rd Battle of the Mangosteens between Kalutara Vidyalaya and Tissa Central College. Already an impressive crowd. We are expecting more people to flock in. Right here, right now is the call. Exciting big match cricket. Kalutara Vidyalaya is the central. 45 runs on the board. Kalutara Vidyalaya doing well. I think this is Central having won the toss. Touch disappointed, not taking advantage of early freshness of the track. Whatever moisture that have remained now must have evaporated with sun beating down, Ricky. Yes, certainly. It's dried out well now. It looks a good batting surface and not easy for the bowlers, especially with these hot and humid conditions out there.
Hirusha Netsara just bowling some medium pace, slow medium pace. I think to get wickets on this sort of surface, you have to be a good fast bowler or you have to be a good spinner who can probably extract some turn and have some variations, because with the slow medium pace you could contain, but it's very difficult to get a wicket unless of course the batters play some false hopeless cricket or some false strokes. Just Ricky, if you're a gentle medium bowler, you've got to be more accurate than this. Probably as a reason he's striving for too much of swing. Current partnership worth 38 runs, an excellent one for Kalutara Vidyalaya. And taking a look at the number of runs scored throughout the partnership, Yuthika Dilruk, 30 runs out of 38. Very, very good. There's a Liveru Senmith, he struggled, isn't it? Right from the word go, he was struggling. I mean, he's unable to even keep rotating the strike. This is a touch disappointing. Probably the first 5 to 6 overs you understand, but thereafter, once you have batted for 12 overs now, you need to keep rotating the strike, hit the gaps. Because he's frustrating his partner Yuthika as well at the other end. We'll come back to that. 13 completed, 46 for 1. Efficient technique. Yes, those are the school girls and boys. Tissa Central College, of course, a mixed school. Kalutara Vidyalaya, a boys' school. But both the boys and girls are enjoying the game here. These are the little kids who are on came for the opening ceremony as well. The grade 2s, the little girls from Tissa Central College. It was great to see. And it's an event for them here in this part. This big match, it's a big moment for the two schools and everybody involved with it. So we have some off spin, tries to go across the line, hits it towards the long on. He's batting well, you could see. He's confident, he's keep rotating the strike. Now what will Liveru Senmith do? Is he going to bat out the rest of the over? This is perhaps the instructions provided to Liveru Senmith. He is so far sticking to it. Taken him 38 deliveries to score 3 runs. Touch slow, but in schools cricket, acceptable because you got to keep company your more enterprising partner. You just cannot afford lose wickets on the other end while your enterprising batter Yuthika Dilruk goes well. With initial strategical advantage gone away, now this is Central sticking to the plan B, opting to bring on off spinner. Interesting call, especially Yuthika Dilruk being a left-hander. Off spinners generally gets left-handers in trouble. Going to come down the track, but decides against it. Still very defensive. 40 deliveries for his 3 runs. I wonder if that's the role he's been given, just to bat it out there, but he needs to keep ticking away. Plenty of opportunities to get the 1s and the 2s. You keep knocking it away, but as you said, he's defended 4 deliveries, 14 completed, 47 for 1. මේ අසනීපයක් වෙනවා කියන්නේ පවුල් පිටින්ම වැටෙනවානේ අඩියටම. වාහනයක් පාවිච්චි කරන එකත් ලේසි නෑ. ඇක්සිඩන්ට් එකක් කියන්නේ වැටෙනවා ෂුවර් අඩියටම. මේ පොරකමක් කියන්නේ බිස්නස් වැටෙනවා අඩියටම.
මේක තමයි වෙලාව හොඳ රැකවරණයක් ළඟ තියාගන්න හයියට. 60 වසරක රැකවරණයේ විශ්වාසය ශ්‍රී ලංකා ඉන්ෂුරන්ස්. වැටුණත් අඩියටම අපි ගේනවා ඉහළටම. When two evenly matched clashing against each other, we are expecting exciting cricket. Crowd slowly but steadily building up. Atmosphere electrifying. Randika Mihuranga meanwhile starting off his spell. Already two spinners from both the end. So I think he's a leggy. We'll have to wait and see. This is going to be interesting. Oh, this is good to see. This is certainly good to see. A right arm leg spinner operating straight away on target. That was the googly that didn't turn. So we'll take a look if he has a good leg spinner that turns into the left hander, or most of it is going to be the googlies. Ranga got all the right attributes to be a good right arm leggy, tall. Good action from what we've seen. Just trying to bowl a little quicker, probably. Get settled into a good line and length. Very good rhythm. A full toss. Opportunity presented. Perhaps. He took a little look. Got his eyes lit up. Altogether, there's a fine opportunity. Yes, what happened there? That first delivery was a perfect one. This he lost it. Slipped out of his hand. It's a difficult art bowling right arm leg spinners. That's a Joseph full toss. That will be put away easily by Dilruk. That's a bread and butter. That's a second six of the innings. Missed the previous opportunity, not the second one. Current partnership worth 45 runs. Just helped it on and lift it over mid-wicket region. Glorious looking sixer. The first one he landed correctly, but since then he's lost it. Now that's a bit disappointing by the bowler. Current partnership 45, 33 contribution by Yuthika Dilruk. Just the 3 by Liviru Sen with Kalutara Vidyalaya are happy. They are posted 50 on the board already, 53 for 1. Well, I think the ball lost, is it? The players have taken a brink in the process. Now where is that ball gone to? Looks like someone found it. Very good eyes. I think the way this ground is built. If you get some huge sixers that clear that fence which is opposite to us, I'm sure the ball is going to get lost. Because there is a lot of trees there, bushes there, sort of a jungle on that end. Which means there's a possibility someone goes to the bushes and finding the ball. Whenever a big hits on the cards, Yuthika Dilruk, just 37 runs taken in, just 37 deliveries, run a ball. Fantastic stuff. Another one, this one dipped on in. Stifle appeal, but clearly pitched outside the leg stump. It's another poor delivery though. You cannot afford to bowl there. He needs to concentrate on that off stump. He needs to get it on the off stump and try to get that one to turn into the left hander. And on top of that, this is good batting Hemanta by Dilruk. He's playing positively and that has paid off. Soon as he saw it short and wide outside the off stump, just a rock back, didn't try to hit it too hard, hit it wide off that backward point fielder, and he's picked up 4 more to move into the 40s. Perfect execution. Outstanding. Strong off the front foot, strong off the back foot, needing no invitation. Beautiful looking back cut towards deep point region, no stopping.
field, understandably fast. Yuthika Dilruk already just 9 short of a 50. He'll be surely eyeing a memorable innings. 15 overs done. Now there's a overthrow. Another tidy piece of fielding. 15 overs done, 57 for 1, Kalutara Vidyalaya. Solar, the #1 solar provider in Sri Lanka, specialists in renewables and energy storage systems. Our EnergyNet solution offers a wide range of off-grid, hybrid and battery backup systems. All our installations are custom designed, installed, commissioned and maintained, ensuring the highest quality with our market expertise over 100 years. Crying out his tricks to get a wicket. Just wonder if he's wearing a contact lenses, Yuthika Dilruk, because in the picture we had of him on that profile, he was wearing specs. Hey, Mother. I really can't spot the specs under the helmet, but he's played a really good innings. Wearing specs or not, he's starting to see the ball like a football right now. Very decisive, coming down the track. Good footwork, that's important always for a top order batter. In between, I feel that Liveru Senmith hasn't a game plan actually. I'm just wondering because he's not making any attempt to get some runs, and with the lunch approaching in around another 40 minutes, you must try to get as much as possible. Now did he hear me? I think he got frustrated. Even that one, he didn't time it quite well. Oh, that looked close. That looked really close to a boundary. But nevertheless, this is something better than nothing. He's just shown some intent to get some runs. You're right about that, Ricky. Liveru Senmith gets things moving, because when your batting partner doing well at the other end, you get stuck in one end, that'll definitely hinders your momentum. That was a close appeal for a catch. Bat pad probably hitting his hand. Malik Dilshan, meanwhile, in the middle of a good spell, been steady. Solid looking defense to complete the over number 3 for Dilshan. 61 for 1. Protect your child's education even in your absence. School Fee Protector from Sri Lanka Insurance makes sure your child's education continues uninterrupted by paying their school fees in case of an untimely demise or total permanent disability of the parent. Go ahead, ensure your child gets the future they deserve with School Fee Protector from Sri Lanka Insurance. Sri Lanka Insurance, like a father, like a mother. What's the best ceiling sheet, Mr. Basu? That's the Ino ceiling, the Rhino ceiling, a wood pattern finish. You can color it your way. The plain ceiling. The roofing's Rhino. The ceiling's Rhino. Incredible strength. I know. Durability, that's high. I know. Cost effective too. I know. It's the best choice always. Over half a century of trust, now in a new formula. Rhino Roofing and Ceiling Sheets. I know. Rhino. Possible. So it will be a responsibility of Senmith to get a single and get to the other end and getting this enterprising batter in action. That will definitely bring them the fruitful results. It's just a 1 over for the leg spinner. He's been taken out of the attack. So we have the left arm spinner
Is it a right arm offie? Beg your pardon, right arm offie. Starts off with a full toss. Just get a single. But not a good starter to the over. It's two off spinners, two right arm off spinners from both the ends. Intentions are pretty clear from Kalutara Tissa. They are trying to get the left-hander out as soon as possible. If not, surely they will be in big trouble, because having look at this man bats, he is prepared to play his shots and very decisive in his footwork. Strong back foot player as well as a front foot player this time. Once again, Semit must have heard us, taking a single and gets Lil Rook on strike. Yes, so that's a much better. Get you think they'll look much on strike as possible. Long off, moving down to the boundary. Beg your pardon, long on now to the left hand. So there is a mid wicket. There is a deep backward square leg. There is a long off. There is a long on. So 4 fielders already on the boundary line. And this is still the first session of a play. And still he middles that throw the offside. Poor bowling. Very poor bowling, but this is good batting by Yutuka Dilruk. You can't take anything away from him. Soon as he sees the loose ball, he's punished it. He's got the boundary. He's moved to 48 of 42 deliveries. He's really taking on this Central College bowlers with ease. This man, Yutuka Dilruk, looks so good out there. Nice hands, nice flow of the bat, nice bat swing. We got all the ingredients. Looks like it's gonna be his day. Big score on the cards for this man, unless of course he make a mistake right now. Well settled, dictating terms in the middle. This time stoutly defended. Clear indication that this man got a solid defense as well as attacking shots. Ideal for number 3 batsman. This time nicely flick away towards mid-wicket region for a single, thinking about the second, deciding against it. Yutuka Dilruk just 1 run short of a 50. Just 1 run away from a memorable moment. Yes, it's a well-deserved half century, but this is the final ball here in the 17th over. And a defensive prod on the front foot, 17 completed, 68 for 1. මටත් ඕනේ තාත්තා වගේ වෙන්න. එහෙනම් අපි රසගුණ තියෙන වෙජි කෑමක් හදමු. අම්මේ මේවා? රසකාරක නැති නියම ස්වභාවික රස. ප්‍රෝටීන් ගුණයයි අපේ කුළුබඩු රසයයි. ස්වාභාවික කුළුබඩු පමණක්ම යොදා නිෂ්පාදනය කර බෙදාහරින විජය සෝයා නගට්ස්. වෙජි නම් වෙජිම තමයි. A strike to the right arm of the spinner. It's coming round the wicket and angle down the leg side. Just ricocheting off the keeper's gloves onto the stumps for that inquiry as well. 18th over, so they've gone at a very good run rate, 3.96, and even this is after Smith has taken 50 deliveries for his 6 runs. Well, there you go. That will be his half century. This is a very good one indeed by Yutika Dilruk. Very well played to the young man. 49 of 45 deliveries. The opportunity presented him to come in early in just the 4th over of play. And he's looked aggressive. He started off his innings with a boundary flick through that square leg region. 7 fours, 2 sixes, strike rate of 106. He's punished the loose ball. He's been positive
and he's been very impressive and deserves this half century. Just looking from the first moment I saw him playing his first boundary towards square leg region, I straight away figured out that he's a strong batter who prepare to take the opportunities and score runs quickly. He looks calm and composed and very, very confident. Outstanding stuff. These are memories, last a lifetime. Hopefully, Yuthika Dilruk gonna go on to make a big one. 3 figures. Current partnership worth 61 runs. 2-day cricket, or whatever the format, partnerships are the key. And Kalutara Vidyalaya, having realized that, though his partner Senmith being a little dodgy at the other end, still keeping his end of the deal. Once again off the back foot, thinking of a single. Yes, I think it's really frustrating for Yuthika Dilruk at the other end, because after you bat in for so long, now you expect almost 1.5 hours he's batted out there, so you expect him to keep rotating the strike. You know, it's not about 6s and 4s, it's all about the 1s and the 2s. But all he's doing is just giving a dead bat each and every over. 18 completed, 69 for 1. There you go. First 50 of the 63rd Battle of Mangosteens. Yuthika Dilruk. Yes, he played some really good shots, Hemanta. He was strong on the front foot. He was short on the short delivery. He punished them as well. He got some juicy full tossers in between from the leg spinner, and he punished them as well. It has been a very impressive, classy innings by the young left-hander Yuthika Dilruk. There you go again. He's not afraid to play his shots. You know, his initial movement is to score. That's his mindset is to score runs as much as possible. So he's hit it for 2 6s and 7 4s. So that is the mindset of the player, and how you adapt and how you adjust into the game. It's about attitude. This man Dilruk got plenty of it right from the word go. Neat little flick towards fine leg region. Good piece of fielding, keeping it from going into the boundary. Liviru Senmith will love to get his first boundary. He's eyeing that. Still searching for it. Still searching for it. 55 deliveries, a long time. But I'm sure his strategy, his approach will be different from this point onwards. After lunch, we been over the boundary. That would have gone for 6. But to leave it to Senmith, it's a dot ball. So it's a different mindset. So I can ensure they are hitting their progress by Senmith, the way he bats. Hopefully, there will be a change in strategy. Meanwhile, this is college pretty well killed. So their bowlers have been able to start to the strategy. The fielders down the taken all the catches, and the opportunity Yuthika provided was a difficult one. But that's much better. That is good to see. That could be that first boundary we were talking about. Well played, Senmith. He's moved in double figures. That was another short delivery, and it had to be hit away. And Senmith this time obliges. The first, probably the best shot is that definitely played today, and probably the most aggressive shot he's looked to play as well. We are sensing that he's gonna. This is central bowlers providing loose stuff, and
Seth Bin obliges, as he said, was bound. Taken in 58 deliveries. This time off the back foot, misses it altogether. 19 overs done, 76 for 1. ලකුණු 71 කඩුල්ලයි 20 වෙනි පන්දුවර ක්‍රියාත්මක වන්නේ යුතික දිල්රුක් අලංකාර ස්කකට් පහරක් කියලා කරන්නේ ලකුණු 4යි. පන්දුවරේ ආරම්භ කරමින් ඔහු තමන්ගේ වගකීම මැනවින් ඉටු කරනවා අර්ධ ශතකලාභී පිටිකරුවා. සේන නාරම යුතික පන්දු 47ක දී තමයි දැන් 48ක දී තමයි 55 ලබා ගන්න තිබෙන්නේ. මේ පුනරූපණය මොහොමඩ් පිටිකරුවා. ඒ තමයි හොඳින් පායින්න පැත්තට තමගේ ශරීරය ගෙන යමින් දර්ශනීය ස්කකට් පහරක් කෙල්ල කරනවා. හොඳ උත්සාහය දරුවා 4 මාසන්නේ පන්දුව නතර කරගන්නට අපි එයත් අපි විශේෂයෙන් මගේ කළ යුතුයි. අනිවාර්යයෙන්ම ලකුණු එකක් හෝ කපාහන්නට තිබුණ අවස්ථාව. නමුත් හොඳ උත්සාහයක් 55යි පන්දු 48යි ලිවිරු මේ වෙනුවට ලබා දුන්න සහයෝගය දැන් අපි අගය කරනවා. මේ තමයි බේවුත්තේ ඔහු අණ්ඩායම වෙනුවෙන් ඒකාන්තයක් ආරක්ෂා කරගෙන සම්බන්ධතාවය ගොඩ ගැනීම තමයි වැදගත් වෙන. අද මේ වන විට මග්ගොන සරේ ක්‍රීඩා පිටි ඉහළ ආකාශයේ තරම් සුබදායක තත්ත්වයක නෙමෙයි. සෑහෙන වලාකුළු කීපයක් මෝදු වෙන ආකාරයක් දිස් වෙනවා. අපේ කැමරා ශිල්පීන්ගේ සුවිශේෂී දස්කම් කොහොමදත් පවතින වර්තමානයේ පවතින කාලගුණික තත්ත්වය අපි හැම විටම කියන්නේ වැඩිපුර ජලය පාවිච්චි කරන්න මේ පුහුණුව ලබන ගුවන් යානයක් රත්මලාන ගුවන් තොරතුරුබලයේ සිට ගුවන් ගත වී තිබෙන්නේ. වර්ගය කියන්න පුළුවන්ද? ලකුණු 81 කඩුල්ලයි 20 වෙනි පන්දුවරේ ක්‍රියාත්මක වන්නේ නැවතත් පසුපාද පාසයට ගොත් අලංකාර පහරක් කෙල කරන එක ලකුණයි. විශේෂයෙන්ම සැහැල්ලු ගුවන් යාන කීපයක්ම තිබෙනවා නියමව සහ පුහුණු වන පුද්ගලයාට පමණයි නැත්නම් ට්‍රේනි පයිලට්ට පමණයි යන්න හැකියාව තිබෙන්නේ. මේ වගේ විශාල ගුවන් යාන සංඛ්‍යාව රත්මාන ගුවන් තොරතුරුබලයේ තිබෙනවා. ඉතින් තමන්ට මූලික ගුවන් නියමයක් හැටියට ලබා ගන්න පුළුවන් මේ පළපුරුද්ද මෙහිදී ලබා ගන්න හැකියාව තිබෙනවා. ඉතින් රත්මාන ගුවන් තොරතුරුබල ගැන කතා කරද්දී අපි විශේෂයෙන් දන්නවා දැන් ජාත්‍යන්තර තුන්වෙනි ගුවන් තොරතුරුබල බවට එමෙන්න දෙවෙනි ගුවන් තොරතුරුබල දැන් රත්මාන ලංකාවේ තුන්වෙනි ගුවන් තොරතුරුබල යාපනය. යාපනයේ සිට මදුරාසිය ට්‍රිචි දක්වා ගුවන් යාන දිනපතා ක්‍රියාත්මක කරන එකම ළඟදීම මීට පෙර අරගලය පටන් ගන්න අරගලය නිසා නැවතුණා මාලේ සහ රත්මලාන අතර ගුවන් ගමන් දැන් නැවතත් ආරම්භ කරන්නට සියලු කටයුතු සූදානම් කරලා දෙනවා. ඉතින් ලාභෙට යන්නට පුළුවන් රත්මලානේ. ඒ අතර වාරයේ පන්දුවර 20ක් අවසන් ලකුණු 81යි කඩුල්ලයි කළුතර විද්‍යාලය කණ්ඩායම. මම චමින්ද සිල්වා. කළුතර තිස්ස මධ්‍යම මහාවිද්‍යාලයේ ආදිශිෂ්‍යයෙකු වීම ගැන ගොඩක් ආඩම්බර වෙනවා. මේවර පැවැත්වෙන 63 වන මැංගුස්තරන්ට මගේ උණුසුම් සුබ පැතුම් එක් කරනවා. වසර 63කට පසුව ආදිශිෂ්‍ය සංගමයේ මූලිකත්වයෙන් සජීව විකාශනය සඳහා ආදිශිෂ්‍යයෙකු විදිහට මටත් අනුග්‍රහක දායකත්වය ලබා දීමට හැකියවීම ගැන මා ආඩම්බර වෙනවා. Face wash and face cream 3-in-1 fix එක sharp look එකට trick එක Keel's Crest Naimeris sausages, the bite that bites back. පුළුවන් පන්දවන්නාගේ පියවර මනමින් සූදානම් නදුන නක් පන්දව කැඳවත් තිබෙනවා. පළමු පන්දුවරෙන් පසුපාදයට ගොස් ස්ක්වයර් කට් පාරක් කෙල කරන එක ලකුණයි. පහසු වෙන ලකුණ ලබා ගන්නවා. දැන් යුතික තමන්ගේ
මම හිතන්නේ අර පාසල් ක්‍රිකට් දිවියේ තවත් එක් සම්දිස්ථානයක්. පාසල් මහා ක්‍රිකට් තරගයක අර ශතකයක් ලබා ගැනීම ලකුණු 57ක් ලබා ගෙන තිබෙනවා. එයත් පන්දු 52කින්. ඒ තමයි තමත් වැදගත් වෙන්නේ. අනිවාර්යයෙන්ම අපි දන්නවා විශේෂයෙන්ම ඕනම ක්‍රීඩකයෙකුට මහා ක්‍රීඩා තරගයේ මේ ලබා ගන්න ලකුණු අර්ධ ශතක කඩලු 5. මම ජීවිතයේ මේ මහා තරග පවතින තුරු ඒ වාර්තාවල් පාසලේ සටහන් වී තිබෙනවා. ඒ සමරු කලාපවල සටහන් වී තිබෙනවා. මම හිතන්නේ විශේෂ අවස්ථාවක්. පසුපාදයට ලකුණක් ඒ ලිවිරු සෙන්මිතේ ලකුණ ලබා ගන්න. ඒ දැන් කෙමෙන් ලකුණ බැගින් ලබා ගනිමින් යුතිකට වැඩි අවස්ථාව ලබා දෙන්නට උත්සාහ කරන මොකද යුතික ඉතාමත්ම හොඳ අර ධනාත්මක පිටිකරණයකදී මේ සිටින ඔහුට සහයෝගය ඉතාමත්ම හොඳින් අවශ්‍යයි. ඒ මැනවින් ඉටු කරනවා ලිවිරු විසින්. අපි අර මුලින් ලිවිරුට කතා කර පන්දු 31කදී ලකුණු 3යි. දැන් පන්දු 63කදී ලකුණු 13යි. මම දන්නවා ඔබ කියන ආකාරයෙන් ඔබ මීට පෙරත් කිව්වා හැකි පමණ අර අන්ත මාරු කරගන්න එක ලකුණක් ලබා ගන්න. ලිවිරු ඒ කාර්යය මැනවින් නිෂ්ඨ කරනවා. අපි ඒ ගැන ඔහුගේ ක්‍රියාව අගය කළ යුතුයි. මේකම යුතික වමත් පිටිකරුවා ලිවිරු දකුණත් පිටිකරුවා කලුතර විද්‍යාලය 83යි කඩලු 1යි. දැන් ඔවුන් ස්ථාවර ස්ථානයකට පැමිණෙමින් සිටිනවා. දිවා භෝජනය සඳහා තරගය නතර කරන නියමිත වෙන 12යි විනාඩි 10ට. මොකද 2.10ට තරගය ආරම්භ කරන විනාඩි 10ක් පස්සට දැම්මා. මෙන්න යුතික නැවතත් ක්‍රියාත්මකයි පියවර කිහිපයක් ඉදිරියට පැනමින් අලංකාර ඔෆ්රයි පහරක් කෙල කරන්නේ පන්දුව කෙලින්ම 6 සීමාවේ. ඒ ලකුණු 6ත් යුතිකගේ පිටට ඒ ලකුණු 63යි දැන් මුල් ලකුණු සංඛ්‍යාව යුතිකගේ පෞද්ගලික ලකුණු සංඛ්‍යාව මුල් ලකුණු සංඛ්‍යාව කළුතර විද්‍යාලයේ ලකුණු 89යි. අපි පුනරුපණය වෙන විශේෂයෙන්ම යුතික තමන්ට ලැබෙන පන්දු තෝරා බේරාගෙන පහරවල් ඒ තමත් වැදගත්. අරම ගෝනේ පාකරයව පන්දුවේ පතිතේ වෙත ගොස්ම ඉහළින්ම පන්දුව එල්ල කරා. මේ තමයි දඟ පන්දය වන්නකොට එල්ල කළ හැකි හොඳම පහර. මොකද පන්දුවේ දඟ ගැනීමට පෙර ආතෝ පන්දුව වෙත යා යුතුයි. තමත් හොඳින් යුතිකේ කාර්ය ඉෂ්ට කරා. පෙර පරිදි නැවතත් පියවර කිහිපයක් ඉදිරියට පැමිණෙමින් පන්දුව ස්ථානගත කරනවා. එවර long off අතර මැද්දේ. මම ආරක්ෂිතම කලාපය. පන්දු යවන්නගේ හිසට ඉහළින් ඒ අතරපාරේ යුතිකගේ හතර පාරත් සමගින් ඉනිමේ 21 වෙනි පන්දුවේ අවසන් වන ලකුණු 93යි කඩුලයි යුතිකට ලකුණු 67යි. ඇන්ක නිව්ඩෙල් යෝගට්. යෝගට් එකක් විතරක්ම නෙමෙයි. Heels Crest 9 sausages. The bite that bites back. Hot and spicy රසට ක්‍රීම කොත්තු මී කනකොට පපරේ බීට් එකේ නැට වේසෙට් එක තාලට ගස්සලා බවුන්ඩරි උඩින් කප් එක උස්සමුද ඉතින් චියර් අප් කරමුද තින් ක්‍රීම කොත්තු මී big match fun ක්‍රීම කොත්තු මී තියනකම් අතේ ඇති මුදලට ඇන්ක නිව්ඩෙල් යෝගට්. යෝගට් එකක් විතරක්ම නෙවෙයි. DR20 ප්‍රොබයොටික් සමග දෙගුණයක යහගුණෙන් ඔබේ පෝෂණයටත් වැළක්. ඇන්ක නිව්ඩෙල් යෝගට්. What's the best ceiling sheet, Mr. Basul? That's the I know ceiling. තමත් හොඳ ආරක්ෂාකාරී පියවරක්. ලකුණු 93යි කඩලු 1යි. මීට පෙර පන්දුවාරේ ලකුණු 12ක් ලබාගෙන දෙනවා. ආරක්ෂාකාරී පන්දුව පිළිගැනීමක්. මෙන්න අවසන් පන්දුවේ එල්ල කළ 4 පාරයි තමත් හොඳින් පන්දුව වෙත ගොස් තමගේ ඉදිරිපාදය පන්දුවේ පතිතේටම තබා ලොෆ්ටඩ් ස්ට්‍රේට් ඩ්‍රයිව් පහර. නැවතත් කෙටි පන්දුව පුල් කිරීමක් ඉක්මන් ලකුණක් පිටිකරුවන් දෙදෙනාගේ. මේ 94 වන ලකුණ. 94 වන ලකුණ එකතු වන්නේ ලිවිරු. ඔහුගේ පෞද්ගලික සංඛ්‍යාව ලකුණු 14ක් දක්වා ඉහළම ගන්නවා. පන්දු රකින්නන් අනවශ්‍ය කලබලයක් අවදගෙන තිස්ස විද්‍යාලය කණ්ඩායමේ. මොකද වුන් පන්දුව රැක ගැනීමට පෙර ආතෝ පන්දුව අපසු බාර දෙන්නට උත්සාහ කරනවා. ඒ නිසා තමයි උන්ට හරියාකාරව පන්දුව එකවර රැක ගන්න බැරි වෙන්නේ. ඒ අවසරයෙන් අර පිටිකරුවන් දෙදෙනා පන්දු රකින්න ක්‍රීඩකයාට සෑහෙන පීඩනයක් එල්ල කරනවා. ප්‍රථම ලකුණ වේගයෙන් ලබා ගනිමින්. වර ඩ්‍රයිව් කිරීම එක්ස්ට්‍රා කව කලාපෙන එක් ලකුණක් කරා යුතික පන්දුව පැති හුමාරු කරගන්නවා.
සේන යුතික පාසල් ක්‍රිකට් තරගාවලිය තුළ නැත්නම් අවුරුදු 10 පාන තරගාවලිය තුළ ඔහුගේ දස්කම් දක්වා ඇතේ මේ ආකාරයෙන් ඔහු තරගාවලිය තරඟ තුළ 107.65ක වේගයක් රඳවාගෙන තිබෙනවා. ඒ වගේම 125.12ක් දෙදින තරඟවල ඔහුගේ වේගය. ඒ කියන්නේ ස්ට්‍රයික් රේට් එක. ස්ට්‍රයික් රේට් එක. ඒ කියන්නේ පන්දු 100කට ලකුණු 125. ඔබදන්නේ ඔබ සෑහෙන මේ වාර්තාව පිළිබඳව හොඳ මන දැනුමක් තියෙනවා. මොකද ඔබ පාසල් ක්‍රිකට් සංගමේ සම්බන්ධීකරණ නිලධාරිය හැටියට කටයුතු කරනවා. ඔබ විට මේ ක්‍රීඩකයන්ගේ ලකුණු සටහන් සමග නිරන්තරයෙන් වැඩ කරනවා. අනිවාර්යයෙන්ම ඔබ වෙනි ඒ ලබා දෙන දායකත්වය අපි අගය කළ යුතුයි. මම දන්නේ මේ පන්දුවාරයේ නිමාව 20 වෙනි පන්දුවාරයේ නිමාවේදී ලකුණු 95 කඩලු එකයි කල්තර විද්‍යාලය. මටත් ඕනේ තාත්තා වගේ වෙන්න. එහෙනම් අපි රසගුණ තියෙන වෙජි කෑමක් හදමු. අම්මේ මේවා රසකාරක නැති නියම ස්වභාවික රස. ප්‍රෝටීන් ගුණයයි අපේ කුළුබඩු රසයයි. ස්වාභාවික කුළුබඩු පමණක්ම යොදා නිෂ්පාදනය කර බෙදාහරින විජය සෝයා නගට්ස් වෙජි නම් වෙජිම තමයි. ලකුණු 95 කඩුල්ලයි කඩුතර විතරේ කණ්ඩායම පන්දුවාර 22ක් අවසානයේ අපි ලකුණු සටහන පිළිබඳව කතා කරමින් සිටි විශේෂයෙන්ම මේ පන්දුවේ වෙනසක් ආරම්භක පන්දු යන නායකයා ශරීන්ද සිල්වා පන්දුවාර 3ක් යොමු කර තිබෙනවා ලකුණු 4කට නැවත කැඳවා තිබෙනවා හෝ පන්දු යැවීමට. ඔව් ගත් තීරණය තරමක් අපි විශේෂයෙන් අගය කළ යුතුයි. මොකද දඟ පන්දුවනට දැඩි ප්‍රහාරයක් ලක් වුණා මේ විශේෂයෙන්ම මේ පිටිකරුවන් දෙදෙනාගෙන් වැඩිම යුතික වේගෙන් පහර එල්ල කරා. මේ තරඟ නරඹන අපේ ප්‍රේක්ෂකයින් සෑහෙන ඉහළ අර කන්ද උඩ සිට තරඟ නරඹන අය මේ ක්‍රීඩා පිටිය පීඩා තිබෙන අපේ දකුණු පැත්තේ නැත්නම් ප්‍රධාන මාර්ගයේ පැත්තේ පොඩි කඳු ගැටයක් පීඩා තිබෙනවා. ඒකම අපි විශේෂයෙන්ම කතා කළේදී ඔබ වැනි තරුණ ඒ ලබා දෙන තරුණයෝ ලබා දෙන දායකත්වය ඔබ ආරම්භ කරේ batsman.com ආයතනය සමගින්. එයත් අපි අගය කළ යුතුයි. අනිවාර්යයෙන්ම මතක් කළ යුතුයි මේ ගමන ආරම්භ වෙන්නේ batsman.com සමගින්. තවමත් batsman.com කණ්ඩායමේ සමාජිකයෙක්ව සිටීමට ලැබීම තමයි මම ලබන ලොකුම භාග්‍යය. ඒක තමයි ලොකුම පාඩුව මම හිතන්නේ batsman.com ආයතනය. හොඳයි කොහොම වෙතත් අපි අගය කළ යුතුයි. මොකද අපි දන්නා ශ්‍රී ලංකා පාසල් ක්‍රිකට් සංගමේ අපේ සභාපතිතුමා තිලක්වත්ව හැමතිස්සෙම හැම විටම කියන්නේ අපි මේ සියලුම දත්ත තියාගන්නේ ඕනම ප්‍රශ්නයකදී අපි ඕනම කෙනෙකුට උත්තර දෙන්න පුළුවන් විදියට. අනිවාර්යයෙන් මම මේ දැන් ඒ තොරතුරු ගත්තත් ඒ අපි පාසල් ක්‍රිකට් සංගමයෙන් දත්ත පද්ධතිය තුලින් මොකද දැන් මම බැලුවා යුතුක දිල්රුක් කියන ක්‍රීඩකයාට තවත් වසරක් මේ පාසල් ක්‍රිකට් තරගාවලිය නියෝජනය කිරීමේ හැකියාවක් තිබෙනවා වයස අවුරුදු 19 වෙනි පළ තරගාවලිය. අනිවාර්යයෙන් මේ අපේ අගය කළ යුතුයි. විශේෂයෙන් පාසල් ක්‍රිකට් සංගමේ ලේකම්තුමා ඉන්ද්‍රජිත් අපේ දක්ෂ විනිශ්චයකාර මහත්මයෙක් ඒකම ඔහු හොඳ දැනුමක් තිබෙන කෙනෙක් ඒකම තිලක් වාත්වය මත හොඳ පරිපාලකෙක් නාලන්ද විද්‍යාලයේ වත්මන් විදුහල්පතිතුමා ඔහු විනිසුරු විභාගයේ සමත් වුණ අංක 1 පළවෙනි හැටියට අපි ඒත් මතක කළ යුතුයි. සභාපතිතුමන් සහ උපසභාපතිතුමන් දෙදෙනාම 1 සහ 2 යතරවරේ නිපන්දුවක් ශාරින්ද සිල්වා උදෑසනත් මා දුටුවා බොහෝලා නිපන්දු යොමු කරන ආකාරය. ඔෂාර පණ්ඩිතරත්න මැතිතුමන් ඉසිපතන විද්‍යාලයේ ගරු විදුහල්පතිතුමන් ඔහු තමයි උපසභාපති වශයෙන් කටයුතු කරන ශ්‍රී ලංකා පාසල් ක්‍රිකට් සංගමයේ ඔහුත් අර විනිසුරු විභාගයේ අවසානයේ පැවතුණු විභාගයෙන් ශ්‍රී ලංකා විනිසුරුන්ගේ සංඝ පැවතුණු විභාගයෙන් එක අංක 1 අංක 2 දෙන්න අතර තමයි ඒක බෙදලා ගියේ. ඔව්. මම හිතන්නේ ඒ තරම් ක්‍රිකට් වලට ආදරේ දෙදෙනාම. අනිවාර්යයෙන් මේ තමයි. මොකද ඔවුන් දෙදෙනා මේ විභාගය කරේ විනිශ්චය කරන්න නෙමෙයි. ඔවුන් මේ දැනුම ලබා ගන්න. ඒ තමයි මත වැදගත්. මෙන්න තරඟ නරඹන අපේ ගමේ උදවිය නැත්නම් පාසල් දරුවන්ගේ දෙමව්පියන් ඥාතීන්
ඒ තමතව සාවධානව තරගෙන නරඹනවා. මේ තමයි අපි බලාපොරොත්තු වෙන දවස් දෙකේම කණ්ඩායම් දෙකම දිරිගන්නවනට පැමිණි අය. ඉතින් හැමදාමත් අපි කියන්නේ සේන තාමත් දුටුවේ යුතික ක්‍රීඩා අර්ධශතකය ලබාගත් අවස්ථාවේ ක්‍රීඩක පිටියට පැමිණීම පමණයි. ඉතාමත් මාගේ කළ යුතුයි මේ පාසලේ දෙවිදුහල් ආශිෂ්‍යයන් සහ ශිෂ්‍යයන් ශිෂ්‍යාවන් සියලුම දෙනා මේ තරගය විශේෂයෙන්ම සත්කාරත්වය ලබා දී තිබෙන කළුතර තිස්ස විද්‍යාලයෙන් ඕන් ඉතාමත් හොඳින් මේ සංවිධාන කටයුතු මෙහෙවන ආකාරය අපි දකිනවා අනිවාර්යයෙන්ම. ඉතින් මේ ජොයින්ට් කමිටියක් තියෙනවා කළුතර විද්‍යාලය තිස්ස විද්‍යාලය. ඉතින් ඕන් මේ සම්බන්ධීකරණ කටයුතු වලදී හොඳ සහයෝගයෙන් මොකද ගමේ කට්ටිය හුඟක් මේ පාසල් වල ඉන්නේ. ඉතින් ගමේ වැඩක් ඒ හින්දා කළුතර තිස්සද කළුතර විද්‍යාලයේදී මේ ප්‍රශ්න තින්නේ. මේ තරගය මේ මහා තරගය තවත් চিරාත් කාලයක් පවත්වාගෙන යනවා. මොකද අපි දකින සමහර කොළඹ මහා තරග අවුරුදු 2යි 3යි දැන් නැහැ. ඒ වගේ නොවිය යුතුයි. දැන් අවුරුදු 63ක් තිස්සේ මේ තරගය පවත්වීම අපි අගය කරනවා. මේ පාසල් දෙකේ හිටපු විදුහල්පතිවරුන් වත්මන් විදුහල්පතිවරුන් ආචාර්ය හිටපු ආචාර්ය මණ්ඩලය වත්මන් ආචාර්ය මණ්ඩලය ඒකම හිටපු සිසු සිසුවියන් හැමෝටම ඒ ප්‍රණාමය ගෞරවය පුද කළ යුතුයි. ඒ ගෞරවය ලැබිය යුතුයි. සේනද අපි යුතික පිළිබඳව කතා කරා වගේම තමයි ලිවිරු පිළිබඳව කතා කරන්න ඕනේ. ඔහු සුපුරුදු පරිදි තමයි ඔහුගේ පන්දු පහර එල්ල කරමින් සිටින්නේ. ඔහුගේ වේගය 28.96. කවන්නේ. ඔහු ඒකාන්තයක් ආරක්ෂා කර ගැනීම අනිවාර්යයෙන්. ඔහු විශේෂ දක්ෂතාවය සහිත ඔහු තාමත් වයස අවුරුදු 17න් පහළ තරඟාවලිය නියෝජනය කිරීමේ හැකියාව සහිත ක්‍රීඩකයෙක්. ලිවිරු සෙන්මිත් අපි විශේෂයෙන්ම කතා කරන්නේ සුනිත් ලබා ගන්න තත්ත්වයන් සමගින් පොල් පහරක් එල්ල කරනවා. කෙසේ වෙතත් ඒ අවස්ථාවේදී ලොන් ඔන් ක්‍රීඩකයා අධ්‍යක්ෂකයි පන්දුව එක ලකුණයි. ක්‍රිකට් ක්‍රීඩාව ගැන කතා කරද්දී අපි හැමදාමත් කියන්නේ අර ශ්‍රී ලංකා පන්දු අර නිමයි පන්දු අර 23යි ලකුණ 9 කඩුව එක. රෙඩි 1 2 3 4 5 6 7 8 9 10 මදයි පෙරුම් පුරල ගේ හදන්න බඩුත් ගෙනාවා. අම්මේ මෙන්න කරන්න එපා. තාත්තා වැඩ. අප්පාසුනේ එහෙනම් අපි පළවෙනිදා ගෙයි වැඩ පටන් ගමු. ඇයි පුතේ? අපි පස්සේ ගේ හදමු තාත්තේ. අලුත් ගේ හදන්නේ මෙයාලටත් එක්ක තමයි පුතේ. ටෝකියෝ සුපර් ඕන වැඩකට සුපර්. Heels Crest 9mm sausages. The bite that bites back. ඇංක නිව්ඩෙල් යෝගට්. යෝගට් එකක් විතරක්ම නෙමෙයි. hot and spicy රසද ක්‍රීම කොත්තු මී කනකොට පපරේ බීට් එකන නැට වෙයි සෙට් එක තාලට ගස්සලා බවුන්ඩරි උඩින් කප් එක උස්සමුද ඉතින් චියර් අප් කරමුද තින් ක්‍රීම කොත්තු මී big match fun ක්‍රීම කොත්තු මී තියනකම් පාරම්පරික ලකුණු පෝරුවක්. ප්‍රධාන ලකුණු පෝරුව. මේ ශුක්‍රී වහිඩ් විනිශ්චයකාරවරයා සාමාන්‍යයෙන් පාසල් ක්‍රිකට් තරගයක් පැවැත්වෙද්දී අපි දන්නවා ටූර්නමන්ට් මැච් එකක් නම් ඒ තරගය පවත්වද්දී හැකියාවක් නැහැ ඔවුන්ට මේ ටියුබ් පැලඳ පන්දු යවන්න. ඒකම අධික කමිස පැලඳ පන්දු යවන්න හැකියාවක් නැහැ. ඉතින් අපි ඒක පොඩ්ඩක් මේක මහා තරගය පාසල් පාසල් ක්‍රිකට් සංගමයේ තරගවලට සම්බන්ධ නැති නිසා මිනිසුරන්නේ අවසර ලබා දී තිබෙනවා. ඒ වගේම මේ ඇඳුමේ සිට නීතිමාලාවක් තිබෙනවා සේන. මේ ආකාරයෙන් නම් සටහන් කරන්නට හැකියාවක් නැහැ පාසල් ක්‍රිකට් තරගාවලිය තුල. නම අංකයක් සටහන් කරන්නට හැකියාවක් ලැබෙන්නේ නැහැ උන්ගේ නියමිත ඇඳුම තුල. ඉතින් මම හිතන්නේ වගේම සුදු සපත්තු දැමීම. අනිවාර්යෙන් මේක පාරම්පරික
වාරයේ පන්දු යැවීම විද්‍යාලය කණ්ඩායම ලකුණු 74 ලබා ගන්නට හුදුට්ටුවක් යුතික පන්දුවට පහර දෙනා ඒ අනුවයි මේ ලකුණු 95ක සම්බන්ධතාවය කළුතර විද්‍යාලයේ දෙවන කඩුල වෙනුවෙන් එයාකරෙන් තමයි මේ උදෑසන වරුව පන්දු 26ක් ක්‍රියාත්මක වුණු ආකාරය සුවිශේෂී කොටසක් කඩුළු දෙකයි ලකුණු 106යි එනෝ තරගයේ දිව
කතා බහ කරන්න සූදානම්. පාසල පිළිබඳව හඳුන්වා දෙද්දී මම කැමති වර්තමාන මලින්ද ජයතුංග විදුහල්පතිතුමාව හඳුනා ගන්න. එතකම ජාතික පාසල පාසලක් හැටියට හර්ෂණ පීරිස් කතා බහට එකතු වෙන්නේ. විද්‍යාලයෙන් අපි ආරම්භ කරමු. ජාතික පාසල දක්වා මනේදී හරියට කිව්වොත් තේම සමනල කන්දෙන් පටන් අරගෙන කළුගඟ මුහුද බස්න කැල්ඩෝ තිබෙන පසුබිමක තමයි හම්බෙන්නේ. ලස්සන ඉති ඔබ කියනවා වගේම කළුතර කළුගම් කොමලිය මුහුද ගලා බසින ස්ථානයට මුහුණලා තමයි අපි දැන් මේ වෙනකොට ඉන්නේ. හැබැයි
පාසල ආරම්භ වෙන්නේ ඔතන නෙමේ අපි දන්නා තරමින් නාගොඩ බෞද්ධ පාසලක් හැටියට ආරම්භ වෙන්නේ ශ්‍රීමත් සිරිල්ද එක්කම කළුතර ප්‍රදේශයේ ප්‍රබෝධය අරගෙන එන්න ඒ වගේම බෞද්ධ දරුවන් වෙනුවෙන් පාසලක් ඕනේ කියන තැන ඉඳලා තමයි මේ පාසල පටන් ගන්නෙ. හැබැයි එතනින් ඒ ප්‍රදේශයේ ඉංග්‍රීසි බොහෝ දේ අපේ ආදීශ මේ දින කිහිපය විශාල වෙහෙසක් කරගෙන විශේෂම කාරණේ ජාත්‍යන්තර මට්ටමට ක්‍රීඩකයන් කරපු කළුතර news ප්‍රහාරාත්මක
ආරම්භ මගේ මතකයට එනවා. නිර්මාණය කරන්න පුළුවන් පාසලක් බලාපොරොත්තු වෙන තියන්න පුළුවන්. මම හිතන්නේ බොහෝ දුරට පුළුවන්. එම ඔබට කලුතර විද්‍යාලයෙන් මේ වෙනකොට ජාති කණ්ඩායම නියෝජනය කරන ක්‍රීඩකයන් 10 දෙනෙක් පමණ නායකත්වයක් කරලා තියෙනවා. දැන් නියමම සත්‍ය කිව්වොත් පහුගිය කොරෝනා වසංගතය පොඩ්ඩක් අපේ පොඩි පසුබෑ වෙනකොට එම ආජාංග ක්‍රිකට් පදනම එකතු වෙලා වසර සැලසුමක් හදේ සැලසුමත් එක්ක අපි දැන් යම් දුරකට පසුබෑම් තත්ත්වයෙන් ඇවිල්ලා දැන් ටිකක් හොඳ ගමනක් යනවා අපිට ගන්න පුළුවන් දීප දෙනෙක් රංගය පුරාවම ඔබටත් දැක ගන්න පුළුවන්. ඉතින් අනාගතයේදී අර තත්ත්වයටම එයි කියලා අපි විශ්වාස සැලසුම් හදලා ඒ වෙනුවෙන් මේ වෙනකොට සෑහෙන කාර්යභාරයක් කරගෙන යනවා. වයස අවුරුදු 19න් 15න් ජාත්‍යන්තරයේ ගියා කලුතර තිස්ස කණ්ඩායම නියෝජනය කරන්න පුළුවන් හැකියාවන් තිබෙන දක්ෂයින් නිර්මාණය වෙන පාටක් පේනවද? විශේෂයෙන්ම මේ වෙනකොට කණ්ඩායමේ තත්ත්වය මම නිරීක්ෂණය කරනකොට අපේ පුහුණුකාර කතා කරලා බැලුවාම ඉතාමත්ම හොඳ සුබදායි ලකුණු තියෙනවා. ඉතාමත් දක්ෂ ක්‍රීඩකයෝ ඉන්නවා කණ්ඩායමේ වර්තමානයේ වන විට ඒ වගේම අපේ හිටපු මේ වෙනකොට විවිධ රටවල ක්‍රීඩා තරඟවල වර්තමාන ඉන්නවා කොහොම හරි හර්ෂණ පීරිස් විදුහල්පති එක්තරා විදිහේ අවසාන වශයෙන් ක්‍රීඩාව තුළ එහෙම නිර්මාණයක් කරන්න පුළුවන් කියන පණිවිඩය කොහොමද ඔබ දෙන්නේ?
මොකද අධ්‍යාපන තියෙනවා එක අපි සාමාන්‍ය ලබන විස්තර කියන්නේ නැහැ. නමුත් මේ බාහිර ක්‍රියාකාරකම් ඒ තුලින් නායකත්වය සහ ඇතුළුව මෘදු කුසලතා ගොඩාක් වර්ධනය කරන්න පුළුවන්. ඉතින් ඒ නිසා අපි හිතනවා අධ්‍යාපනය පැත්ත හොඳින් වර්ධනය වෙනවා. අර සියලුම මෘදු පෞරුෂ ලක්ෂණ දරුවන් තුළ ඇතිවීමෙන් ක්‍රීඩාව මහාංගී උපකාරයක් වෙනවා කියලා විශ්වාස කරනවා. මට අවසන් කරන්න කාලේ හරි මිනිත්තුවේදී අවසන් විශේෂයෙන්ම ප්‍රතිවරයා හැටියට මාලින්ද ජයතුංග විදුහල්පතිතුමා මේ මට වඩා කැමති අධ්‍යාපනය ලබන්නම කියලා කියන්න. ක්‍රීඩාවට යොමු කිරීම තුළ ලැබෙනව නේද? ඔව් ඇත්තටම ක්‍රීඩාව කියන්නේ අධ්‍යාපනයෙන් වෙන් කරලා ගන්න පුළුවන් එකක් නෙවෙයි. පාසල් විෂය මාලාව තුළට ක්‍රීඩා බොහෝ දේවල් අධ්‍යාපනයේට විශේෂයෙන්ම නායක දානාත්මක බව, ජය පරාජය දරා ගැනීම, ඒ වගේම Taman අපේක්ෂා කරන ඉලක්ක කරා හොඳ ශක්තිමත් විදියට ඒ ඉලක්ක ජය ගැනීමට අවශ්‍ය ශක්තිය මානවගේ විශාල හැකියාවන් ගොඩක් නිපුණතා ගොඩක් ක්‍රීඩාව හරහා දරුවෙකුට අත්පත් කරගන්න පුළුවන්. ඒක නිසා ක්‍රීඩාව කියන්නේ අධ්‍යාපනයේම කොටසක් විදියට තමයි අපි දකින්නේ. මෙතුවක් වෙලා ඔබ නර්මමින් සිරි තරංගය නැවත නර්මන අවස්ථාවක් උදා වෙනවා. විරාමයකට ගමන් කරන්න සූදානම් වෙන්නේ. ඒ විරාමයට ගමන් කරන්න පෙර ආතුව අද මේ කටයුත්ත වෙනුවෙන් දිරිදෙන්න සහභාගී වුණා කළුතර තිස්ස ජාතික පාසල නියෝජනය කරමින් විදුහල්පති මාලින්ද ජයතුංග මැතිතුමන්. දෙවෙනි ස්තුතියි. බොහොම ස්තුතියි. ඒත් එක්කම අපිට කළුතර විද්‍යාලය ජාතික ඕනේ කියලා අපේ ඒකාබද්ධ කමිටු හමු තියෙනවා ආර්ය සංගම් දෙකේ. එතනදී අපි දෙගොල්ලොම ඒකමතිකව අදහස් ප්‍රකාශලා දවස් දෙකක් ඇතුළත අපි සැදුම්ලත් කණ්ඩායමක් මේකට නම් කරගෙන වෙන මේ ක්‍රීඩකීන්ගේ සමහර වෙලාවට මේ විනයක් නැහැ. ආදි ශිෂ්‍යයෝ හැටියට වැඩිහිටියෝ හැටියට අපේ මේ පාසලේ අයියලා මේ ඔහොම කිව්වට මෙහෙමයි තත්ත්වය කියලා කියන්නේ නැති වෙන්න විද්‍යාලයේ මොන හරි වැඩ පිළිවෙලක් කරන් තියෙනවා. ඇත්තටම අපේ කල්තර විද්‍යාලේ කණ්ඩායම විතරක් නෙවෙයි අපි ටීම් දෙකටම වෙන වෙනම දේශන පවත්වලා තිනවා. කල්තර විද්‍යාලයේ විදුහල්පතිතුමා, පාසල් සංවර්ධන සමිතියේ ලේකම්තුමා, එතකොට ආදි සංගමේ සභාපතිතුමා, දෙමව්පියන්, ක්‍රීඩකීන් ගෙන්නලා අපි අවශ්‍ය උපදෙස් දීලා අවශ්‍ය විනය නීති රීති ටික කියලා දීලා සියලුම ප්‍රශ්න निराකරණය ගැනීමට හැකි වෙන පරිදි තමයි කටයුතු කරලා තියෙන්නේ. දැන් චමිල් මේ වැඩේ කරද්දී දැන් චමිල් කියන්නේ එක්කෙනයි. හැබැයි මට හිතෙනවා මහා විශාල පවුරක් වගේ දහස් සංඛ්‍යාත පිරිසක් මේක තුල නැහැ. ඔබතුමා නිවැරදි ඇත්තම කියනවා මේකේ කත්තම ආදි සංගමයකට ඉලභාවයෙන් පත් වෙන්නේ වසරකට කමිටුවකට කමිටු සමාජය 30යි. ආදි සංගමයක් ගත්තම තිස්ස ජාතික පාසලේ කමිටුවකට අවුරුද්දකට සැරයක් පත් වෙන මාස භාගයෙන් 30ක් 40ක් පත් වෙලා ඒ කමිටු සමාජික 40කින් තමයි මේ සියලු දේම අපි කරන්නේ. දෙදින තරංගේ සත්කාරකත්වයේ අපිට ලබා ගන්න මේ අවුරුද්දේ අපිට ඇත්තටම මේ අවුරුද්දේ කියන්නේ මුදල්මය ප්‍රශ්නයක් හැම දෙයකම ප්‍රශ්න තිබ්බත් මගේ කණ්ඩායමක් වශයෙන් මගේ ඉතුරු සියලු දෙනාම කමිටු සමාජික 40 දෙනාම අපේ ආර්ය ශිෂ්‍යයන්ගෙන් වෙළඳ ප්‍රජාවකින් පිටරට අපේ ආර්ය ශිෂ්‍යයන්ගෙන් සියලු දෙනාගෙම සහ අපේ සියලුම කරගන්න පුළුවන් හැමතැනින්ම අපේ වෙළඳ ප්‍රචාරක ආයතන වලින් ලබාගත් උපයාගත් ධනෙ සහ මූල්‍යමය ශ්‍රමයෙන් තමයි මේක අපි මේ සියලු දෙනා කැපකිරීමෙන් මේ වැඩේ අපි කරන්න සාර්ථක වෙන්නේ. කළුතර විද්‍යාලයේ ජාතික පාසලට ඔය ප්‍රශ්නෙම තියෙනවා. මොකද මම ඇසුරු කරන බොහෝ දෙනෙක් ඉන්න නිසා මම හිතන්නේ ලක්ෂ සංඛ්‍යාත පිරිසක් මේ වෙන විට එළියට ගිහිල්ලා ඉන්නවා. හැබැයි දායකත්වය දෙන්න ඉන්නේ ඉතාමත් සීමිත සංඛ්‍යාවක්. අද දැන් මේ සියල්ල සජීවී නරඹන ලෝකයේ තුල ඒ නිසා මේ පණිවිඩයක් දෙන්න පුළුවන්. අනිවාර්යෙන් අපි සියලු දෙනාම පාසල වෙනුවෙන් තමයි මේ කටයුතු කරන්නේ. සභාපතිතුමා ඇතුළු සියලුම නිලධාරී මණ්ඩලයේ කමිටු සමාජිකයන් ඒ වෙනුවෙන් දැඩි වෙහෙසක් ගන්නවා. ඒකින්ද මමත් ආදි ශිෂ්‍ය වන ඔබ සමගිනුත් ඉල්ලා සිටිනවා මේ වගේ අවස්ථාවකට දායක වෙලා
පෙර වර්ෂවල පරිදි ඉදිරියට මේ කටයුතු කරගෙන යන්නත් දැඩි සහයෝගයක් ලබා දෙන්න කියලා ඒ වගේම අපිට අනුග්‍රහය දක්වූ අනුග්‍රහක බවතුම වෙනුවෙන් විශේෂ ස්තුතියක් කරන්න කැමතියි. දැන් මේ බොහෝ වෙලාවට අම්මලා තාත්තලා බලාපොරොත්තු තමයි කොහොම හරි දරුවා විශ්වවිද්‍යාලයට යවනවා. ඊට පස්සුව තව බලාපොරොත්තු ගොන්නක් හිතේ තියෙනවා. ක්‍රීඩකයෙක් විදිහට ක්‍රීඩාව බාර වින ආදි ශිෂ්‍යයෙක් විදිහට දැන් ක්‍රීඩා කරලා තවමත් ක්‍රීඩා කරන ඒත් මේ වැඩවලට සම්බන්ධ වෙන රට වෙනුවෙන් දායකත්වයක් දෙන පාසල වෙනුවෙන් දායකත්වයක් දෙන චමිල් දරුවන්ට මොකද කියන්නේ? ඇත්තටම කතා කරොත් මම තිස්ස ජාතික පාසල වෙනුවෙන් මැංගුස් සටන අවුරුදු කීපයක් නියෝජනය කරපු ක්‍රීඩකයෙක්. ඒ අමතරව අන්තර් සමාජ අපේ ක්‍රීඩා කරන කාලේ අපිට ඒ දේ තිබ්බේ නැහැ. අද මේ අපේ දරුවන්ට සංගම් දෙක විසින්ම මේ දේ ලබා දීලා තියෙනවා තමන්ගේ දක්ෂතා තුළින් තිස්සෙන් බිහිුනේ නෑනේ. ඇත්තටම මේ අවාසනාවන්ත ප්‍රශ්නයකට උත්තර ගන්න බල ලංකාව ක්‍රිය කන්ටිනියු කරේ නැහැ දිගටම. කන්ටිනියු කිරීම තමයි ප්‍රශ්නේ වුනේ. කළුතර විද්‍යාලය ගත්තම ඒ ක්‍රීඩකයෝ තමන්ගේ ක්‍රීඩා නිම කරන්නේ බොහොම අපි දකින විදිහට ඒක තමන්ට අවශ්‍ය දෙයක් නොවන ආකාරයෙන්. මට කාලය නෑ මොකද ඊටමත් සීමිත කාලයක් තියෙන්නේ. ඒ අතරේදී කළුතර විද්‍යාලය කියලා කියන්නේ ආඩම්බරෙන් කියන ජාත්‍යන්තරයට ගිය කණ්ඩායමක් නෙවෙයි. හැබැයි පහුගිය කාලේදී දැන් ඉතිහාසයේදී එහෙම කියන්න පුළුවන් කමක් තිබෙනවා. අනාගතේ වෙනුත් එහෙම කියන්න පුළුවන් දවසක් උදා වෙයිද? අනිවාර්යෙන් හොඳ දක්ෂතා තියෙන දරුවෝ ටිකක් ඉන්නවා. අපි බලාපොරොත්තු වෙනවා මෙවරත් 19-15 වැඩිම කඩුළු ලාභියා අපේ කණ්ඩායමේ නායක වශයෙන් කටයුතු කරන මේ වෙනකොට ඉතින් අපි ඇත්තටම බලාපොරොත්තු වෙනවා මේ ළමයින්ගේ ඉදිරි අනාගතය වෙනුවෙන් ආදිසි සංගමය වෙනුවෙන් විශාල කැපවීමක් කරලා කටයුතු කරන්න. දක්ෂයෝම අරගෙන කළුතර විද්‍යාලයෙන් බිහි කළා මේ ජාත්‍යන්තරයට යවුවායි කියලා යම් කිසි කෙනෙක් චෝදනා කරොත් ඒකට උත්තරයක් තියෙනවා. නෑ එහෙම නෑ. අපි ඇත්තටම කොයි පාසලෙන් අපේ පාසලට පැමිණියත් අපි අවස්ථාව ලබා දීලා අපේ දරුවන් වෙනුවෙන් කරන්න පුළුවන් සියලුම කටයුතු කරලා ඇත්තටම ජාත්‍යන්තර තලයේ වෙනුවෙන් විශාල ක්‍රීඩකයන් රැසක් මේ වෙනකොට දායද කරලා තිනවා. ඉතින් අපි ගොඩක් සතුටු වෙනවා ආදිස් සංගමයක් වශයෙන් මේකට දායක වෙන්න ලැබීම ගැන. මට වැඩසටහන අවසන් කරන්න කාලය හරි. චමිල් අවසන් වශයෙන් මොකද කියන්නේ? ඇත්තටම කියන්න තියෙන්නේ 63 වෙනි මැංගුස් සටන සම්දිස්ථානය ආදිස් සංගම දෙකනම අවුරුදු 63ක් මෙම ක්‍රීඩා තරඟේ ලංකාවේ එක දිගට ක්‍රීඩා කරා නම් 8 වෙනි දැන්ට එන්න ඕනේ බිග් මැච් එකක්. දැන්ට අපි ලංකාවේ 13 වෙනි බිග් මැච් එක. අද මෙම 63 බිග් මැච් එක හෙට අද ක්‍රීඩා කිරීමේදී ලැබෙනා වූ පන්නරයෙන් ක්‍රීඩකයන් ලැබෙන පන්නරයෙන් අපි කමිටු දෙක සහ ඉස්කෝලල් දෙක ලැබෙන සුවර්ණමය අවස්ථාවක්. මේ අවස්ථාව ලබා දුන් ආදිස් සංගමේ කළුතර විද්‍යාලයටත් විශ්වවිද්‍යාල පාසලටත් ඒ වගේ මේ අවස්ථාව ලබා ගැනීමට උදව්පකාර සියලුම අපේ ආදි ශිෂ්‍යයන්ට සහ වෙළඳ ප්‍රජාවටත් මම ස්තුති වෙනවා. ස්තුතියි. ඒත් එක්කම අද වැඩසටහනට මේ සාකච්ඡාවට එකතු වුණු සමලේකම් චමිල් විජේවර්ධන ඊටාත්ම කාර්ය භාරයක් මැනවින් තමන්ගේ පාසල වෙනුවෙන් තමන්ගේ රට වෙනුවෙන් විශාල දායකත්වයක් දුන්නායි කියලා වෙනවා. ඒත් එක්කම අපි සූදානම් වෙනවා ආචාර්ය හිමාලකෙන් අහන්න අවසාන වශයෙන් ඔබට දැනෙන දේ කියන්න. අනිවාර්යෙන් චමිල් කිව්වා වගේ මේක ඇත්තටම මේ අපි මීටත් වඩා මේ දරුවන් වෙනුවෙන් කටයුතු කරන්න ඉදිරියට කටයුතු කරගෙන යනවා. ඉතින්
මොනම අයුරකින් හරි අපිට සහයෝගය දැක්වූ ඒ සියලුම දෙනාට පාසලේ විදුහල්පති අධිකාරියන්ටත් මෙවැනි ස්තුතිය දැක්වීම පිළිබඳවත් විශේෂ ස්තුතියක් ජාතික පාසලේ ලේකම් ආදිශීෂ්ඨ සංගමේ නියෝජනය කරමින් අචිර හිමාලක එකතුනේ ඔබට බෙහෙවින්ම ස්තුතියි. එhmenan අද දවසේදී සජීවීව මේ තරඟය නරඹන්න ඔබට අවස්ථාවක් තිබෙනවා. ලෝකයේ ඉන්න දිනාට ආරාධනා කරනවා මේ තරඟයේ දිගටම නරඹන්න කියලා හෙට දවසේදීත් පැවැත්වෙන වගේ ආදරයෙන් මතක් කරනවා. Haley Solar, the #1 solar provider in Sri Lanka, specialists in renewables and energy storage systems. Our EnergyNet solution offers a wide range of off-grid, hybrid and battery backup systems. All our installations are custom designed, installed, commissioned and maintained, ensuring the highest quality with our market expertise over 100 years. Heels Crest Naimir's sausages, the bite that bites back. Anchor New Del Yogurt. Yogurt එකක් විතරක්ම නෙමෙයි. and face cream 3-in-1 fix එක sharp look එකට trick එක අතේ ඇති මුදලට ඇංක නිව්ඩෙල් යෝගට්. යෝගට් එකක් විතරක්ම නෙවෙයි. DR20 ප්‍රොබයොටික් සමග දෙගුණයක යහගුණෙන් ඔබේ පෝෂණයටත් වැළක්. ඇංක නිව්ඩෙල් යෝගට්.
What's the best ceiling sheet, Mr. That's Basunda? the Ino ceiling, the Rhino ceiling, a wood pattern finish. I know. You can color it your way. The plain ceiling. The roofing's Rhino. The ceiling's Rhino. Incredible strength. I know. Durability, that's high. I know. Cost effective too. I know. It's the best choice always. Over half a century of trust, now in a new formula. Rhino, roofing and ceiling sheets. I know. Rhino. ඇති මුදලට ඇංක නිවඩෙල් යෝගට්. යෝගට් එකක් විතරක්ම නෙවෙයි. DR20 ප්‍රොබයොටික් සමග දෙගුණයක යහගුණෙන් ඔබේ පෝෂණයටත් වැළක්. ඇංක නිවඩෙල් යෝගට්. Very warm welcome after the lunch session. This is the Battle of Mangosteen 63rd edition. Central College, Kalutara taking on Kalutara Vidyalaya. Session 1 entirely belongs to Kalutara Vidyalaya. At the toss, skipper mentioned that they will be batting first. Had they won the toss stand, Tissa Central done them a favor by winning the toss stand, inviting them to bat, and stylish left-hander Dilruk being enterprising and made the session entirely belongs to them. But however, right before we are breaking into the lunch, the left-handed batter Dilruk gave his wicket away, and by doing so, given the opportunity to Tissa Central to once again walking back into this game. Interesting post-launch session coming up. Ricky. Yes, Hemanta, good afternoon. Good afternoon to all our viewers joining us on this production from thebatsman.com, whether they are watching on Dialog TV or on POTV. A warm welcome to the second session here. The 63rd Battle of the Mangosteens. Kalutara Vidyalaya taking on Tissa Central Vidyalaya, and it has been a good session. Tissa Central will be disappointed that they won the toss and didn't justify their selection of fielding first. Unfortunately, their bowlers didn't deliver. They were very loose. The fast bowlers bowled all over the place. The spinners too were very loose, bowling a lot of full tosses. And Kalutara Vidyalaya capitalized, as you mentioned, a good innings that by Dilroj. He really deserved that 100. He should have gone on to get that 100. He could have got it easily, but a rush of blood and gave his wicket away. They'll be looking to further consolidate, try and build up. And yes, if they can get to a 250, definitely from here onwards they could do that. They'll be in a very good position. But it's important to score runs quickly as well. You know, they should have a target in mind and try to get that target within a set period so that they have time to bowl at the opposition. Remember, this is a 2-day game. So to win the game outright, you need to bowl the opposition out twice. So you always you have to think of time, and I thought that's why that innings from Dilruk was very good. I mean, he got the runs really quickly. And fellow opener who is struggling there a bit, the right-hander, I think he should now get on with the game as well. It will be interesting to see the approach from Kalutara Vidyalaya.
after lunch break. Once again, right arm leggy now seems to have find his line and length. Straighter, pitching in line with the stumps. Dinuka Tissa, the new batsman, who's on one, taken him 5 deliveries. And how this session will pan out will decide pretty much the fate of this game. As you rightly mentioned, to end this game with a decision in their favor, definitely both the teams or one of those teams will have to force the issue, which means they will have to either score runs fast or get wickets quickly. Remember, to win, they will have to take 20 wickets. Not going to be easy. The wicket looks good. So Liviru Senmith 16 of 82. That's very slow. He needs to get on with the game. He needs to improve his strike rate. Dinuka Tissa is new to the crease. He's just faced 7 deliveries. They'll need a couple of overs to get back in rhythm, but after that, they need to keep rotating the strike, push the loose ball away. Tissa Central have bowled a lot of loose deliveries. They have bowled a lot of full tossers, half volleys, and there will be runs on offer. So the batters have to capitalize and try to improve their strike rates. Absolutely, there's no doubt about that. Tissa Central got themselves to blame, got the opportunity, won the toss, decided to invite Kalutara Vidyalaya into bat, but they haven't been proficient enough with the ball. You rightly mentioned, it's too many full tosses, too many short deliveries, and batsmen like Dilruk needing no invitation, and he merrily went away. Fortunately, right before the lunch, Tissa Central managed to pick up a wicket. Otherwise, things could have been worse for them. That's a good delivery to end the first over before lunch. It's 107 for the loss of 2 wickets. Haley Solar, the #1 solar provider in Sri Lanka, specialists in renewables and energy storage systems. Our EnergyNet solution offers a wide range of off-grid, hybrid and battery backup systems. All our installations are custom designed, installed, commissioned and maintained, ensuring the highest quality with our market expertise over 100 years. So the second over after lunch just about to start. As we mentioned right at the start, this live coverage will be available on Event TV Plus channel 120 VO TV, Dialog TV channel number 70, Batsman.com official website www.batsman.com, and Team Batsman YouTube channel, Team Batsman official website, new bowler Malinda Dilshan, and in addition to that, the Papare.com Dialog ViU app, and plenty of ways for you to get in touch with exciting game, 63rd Battle of Mangosteens. Yes, interesting battle. Everybody is enjoying themselves. We saw a lot of music in the lunch break, the bands playing, and the boys and girls of the two schools dancing away and enjoying the game. It's certainly a big event for them. A good atmosphere. The conditions are looking good. Takes it on the full. Once again, didn't try to hit it hard. You know, he's just looking for that single. He should have tried to put that away to the boundary. Hit it hard wide off that mid-on fielder, get more runs. I think Liviru Senmith has to have that intent to bat positively and keep this scoreboard moving. We had clearly some sense of urgency from Liviru Senmith. Prior to lunch, he was pretty much defensive. Loud shout and given. There comes the wicket. Tissa Central needing to pick up a wicket to stay in this game, and right after lunch, excellent stuff. Malinda Dilshan delivers once again. Yes, that's a good breakthrough, early breakthrough. This is what you need. Dinuka Tissa still after that lunch break didn't get his feet moving. He's not happy with the decision. We'll take a look at that one. Very close to the bat. Oh, I think that was out. To the naked eye, it looked out. You know, there was nothing else. It was far away from the pads or the gloves or anything like that.
and I'm sure the umpire would have heard some noise, Hemanta, that's why he raised his finger. It also gave us a clear indication that appeal from the wicketkeeper pretty much spontaneous. Full time in tropical sunshine. No way your eyes can hide away. Cool up your vision this way. Wear your quality sunglasses today. Take a look, your eyes need trendy. Think twice, your eyes need caring. Beat the glare with shades that care. Come to Vision Care, styles to beat the glare. Beat the glare with shades that truly care for your eyes at Vision Care. Now, back-to-back wickets. Yes, he's certainly bowling well, Hemanta Malind Delshan, and you could see he's getting a bit of turn now. We expected that this wicket will slow down and there will be some help for the spinners as the game progresses. And Malind Delshan, what I like is he's bowling in the right areas as well. And he's wearing his pace. I like to see him toss that up a little bit more, get a bit more purchase. But nevertheless, a wicket taken over. 28 completed, 109 for 3. The organizers have done a fantastic job of making this event a very colorful one. 29th over just about started. And the new batsman, Ranush Senal, is off the mark. Yet to get off the mark. In fact, the single is taken by the opener, Senmith. Yes, sir, Randika Miranga. The leggy. I would love to see him. Now that's better. That's much better. I would love to see him land 6 deliveries on the spot. It's a difficult art. Generally, leg spinners will bowl a loose delivery, a full toss or a half cracker. But you need to much as control as possible. And if he can keep doing that, it's never easy to get the leg spinners away. This is good bowling. This is good bowling. That was the googly. I think that's his main weapon. He's basically a googly bowler that turns away from the left hander. So if he can get one to turn back, that is going to be his probably his most threatening delivery as well. Looks like that's the trump card for this man, Randika Mihuranga. Earlier on in his first spell, he tried to turn the ball, touch too much. By doing so, presented quite a few juicy full tosses. And this man, Yutika Dilruk, ably benefited from that. From what we've seen now, he's settled into a good line of length. As you rightly mentioned, his wicket-taking delivery should be the googly. Not turning the ball too much and even grass cover. Not providing too much turn to the leg spinner as of now. So Tissa Vidyalaya, after this lunch break, have shown more control. Probably they had a serious chatter from the coaches in the dressing room. Appeal for LBW going down the leg side, clearly missing the stumps. 29 completed, 110 for 3. Anchor New Delhi yogurt. Yogurt එකක් විතරක්ම නෙමෙයි.
right from the start of his spell. Bowled pretty steadily. Didn't try to do anything special. Concentrating on pitching the ball on a right line and length. And he happens to be the bowler who picked up 2 wickets. Out of 3 wickets have fallen now. Nelson on the board, 1-1-1. Melil Dilshan still. He is searching for his 3rd wicket, 9 overs, been economical in comparison to all the other bowlers. Yes, he's bowling well. Looks a strong burly lad. The bowler Malinder Dilshan. Nelson on the board as well at the small scoreboard here at the Surrey Cricket Ground. That one didn't turn, went on with the arm. This is smart bowling. Keeping the ball on a steady line and length and doing the variation. This is his variation. Batman expected that one to turn a bit, but went on with the arm. Luckily for him, that was just about an inch away from the off stump. All offset high and handsome. Straight over the bowler's head. It's coming towards the boundary. That's 4 runs. That's a very good hit by Ranusha Senal to get off the mark. It was flighted. Gave it a bit of and he was not afraid to take the aerial route. Good footwork, and he's picked up 4 runs. Ranusha Senal being patient so far. 11 delivery. Lofted over bowler's head. Beautiful. So the left-handers have looked good so far today comparatively to the right-handers. Hemanta, we saw that splendid half-century. Now Ranush Senal too, looking much better, much more comfortable out there. This is good batting. Partially due to the fact Liveru Sennip still struggling out there. 30 overs done, 115 for 3. Haley Solar, the #1 solar provider in Sri Lanka, specialists in renewables and energy storage systems. Our EnergyNet solution offers a wide range of off-grid, hybrid and battery backup systems. All our installations are custom designed, installed, commissioned and maintained, ensuring that Right after the lunch, Tissa central bowlers settling into a good line and length and managing to build a little bit of pressure, trying to build up a stranglehold, and that boundary was from Ranush Senal was a getaway shot. So the leg spinner continues. He's bowling from the end where we are. We could call it the pavilion end here at the Surrey Cricket Ground here in Maggona. Rambika Mehiranga meanwhile still searching for his first wicket. Leg spinners, as they say, potent weapon. They are prepared to get their act together. This man, I mentioned earlier, was striving for a little bit of turn earlier on. That was a good delivery. Pitch in line with his thumbs, a little bit of turn and bounce. Yes, he's bowling much better. I think he's more relaxed now. Was very nervous before the lunch break. The ball was not coming out of the hand correctly. But since that lunch break, probably a bit of chat with the coaches, and he's looking much better at the moment. Needs to keep doing that. And I like the field he's been given by the captain. 2 slips and that's the limit off. Because he's bowling the googlies. With that field indication, you could understand that his main weapon or his stock ball is the googly. So that's why they're waiting for that outside edge. So Ranush Senal, it is important for him to look at carefully
That was left alone rather nicely. 31 overs done, 116 for 3. මේ අසනීපයක් වෙනවා කියන්නේ පවුල් පිටින්ම වැටෙනවානේ අඩියටම. වාහනයක් පාවිච්චි කරන එකත් ලේසි නෑ. ඇක්සිඩන්ට් එකක් කියන්නේ වැටෙනවා ෂුවර් අඩියටම. මේ පොරකමක් කියන්නේ බිස්නස් වැටෙනවා අඩියටම. මේක තමයි වෙලාව හොඳ රැකවරණයක් ළඟ තියාගන්න හයියට. 60 වසරක රැකවරණයේ විශ්වාසය ශ්‍රී ලංකා ඉන්ෂුරන්ස්. වැටුණත් අඩියටම අපි ගේනවා ඉහළටම. Liguru Senmith still struggling. His defense was pretty solid prior to lunch and after lunch. I'm starting to wonder if that's the plan. He continues to bat from the other end and all the other batters do the scoring. Yes, exactly. That's I was thinking. Probably they told him to keep one end going while the others do the rest from the other end. He doesn't seem to have those natural shot-making instincts as well. He's showing a good defense, a solid defense, but he just doesn't have it in his body, to play the shots, go down the track, try to hit through the line. So he's just knocking it out there, but he has to try to give Ranush the strike as much as possible. Now there you go. Even there you could see he's got a single, but that shot wasn't convincing at all. He was probably looking to hit it towards mid-off. He dragged it towards mid-on. That's because his natural ability to play free-flowing shots is not there just in his bones. So that's why he's struggling a bit. But he will learn and improve as he goes on. I'm sure he's a very young lad, Lavirusan Senmith. It is easier for us to talking about strategies and pointing out this is the way they should be playing and picking up a wicket. He deserves it. His third one, Malendra Delshan. Once again bowling in the right areas. Ranush Senal driving too early and playing it on the up. You could say pushing at it. Simple chance to that shortish extra cover. No worry at all. So 2 wickets after this lunch break. And Tissa Central Vidyalaya gradually creeping back into the game as Ranush Senal departs for 5. What's the best ceiling sheet, Mr. Basunda? That's the Ino ceiling, the Rhino ceiling, a wood pattern finish. You can color it your way. The plain ceiling. Rhino. The roofing's Rhino. The ceiling's Rhino. Incredible strength. I know. Durability, that's high. I know. Cost effective too. I know. It's the best choice always. Rhino. Over half a century of trust. Now in a new formula. Rhino. Roofing and ceiling sheets. I know. Rhino. Hot and spicy rasada cream kottu mee kanakuta papare beat taking a nat way set එක තාලට ගස්සලා boundary උඩින් කප්පක උස්සමුද ඉතින් cheer up කරමුද tin cream kottu mee big match fun cream kottu mee තියනකම් I think Yutika Dinal is the one responsible for this. Ansaka Anupama, the new batsman, 19-year-old. Had Yutika Dinal decided to play for lunch and stayed on the crease and occupying this crease still, things would have been much more rosier for Kalutara Vidyalaya. Now you can clearly see spring in the heels of Tissa Central bowlers. 32 overs done, 117 for 4. spicy rasada cream kottu mee kanakuta papare beat taking a nat way set එක තාලට ගස්සලා boundary උඩින් කප්පක උස්සමුද ඉතින් cheer up කරමුද tin cream kottu mee big match fun cream kottu mee තියනකම්
In addition to picking up all the exciting action in the middle, our camera crew very good at picking up some lovely pictures outside the field. So that's the surrounding area. As you see beyond the boundary line, lot of greenery, lot of trees. That's a shot. Tries to pull it away, doesn't. It's straight at that short leg fielder. I'm sure still Kalutara Vidyalaya got some exciting batters to follow. If not, they pretty much allowed Tissa Central College to walk back into this game, because one moment they've lost just 1 wicket and closer to 100 runs were on the board, and Tissa Central were under tremendous pressure. But all of a sudden now you can clearly see sense of urgency from Tissa Central bowlers. Randika Mihuranga finding his length. He must have find it comfortable to bowling to a batsman who's trying to defend rather than bowling against someone like Jutika Dilruk. Yes, certainly. It makes his life much more easier because he's not rotating the strike. He's just blocking it out of one end, so you could keep a bowling at him regularly, especially when you have a left hand right hand combination and he doesn't rotate the strike. It makes it much easier, especially for a leg spinner. It's a difficult art, so he needs to bowl in one particular area, and Livuru Senmith is making it easier for him. That's a full toss though. He's flicked that away. Will it have the legs to the boundary? No, he won't. Once again, no power behind the shot. They'll come back for 3. But yes, he'll be happy with those 3 runs. When you're settled into a defensive mindset, timing the ball becomes challenging. That's the clear case of Livuru Senmith. Saw the full toss, not being able to put that one. I think a firm punch would have earned him another boundary. This time much better. Find the outside half. A single being taken. 33 overs done, 120 for 4. These days, everyone's into stock. No, not that kind of stock. Nope, that's livestock. Not this kind of stock either. I'm talking about stock that's exciting, exhilarating, regulated, and so easy to manage. Buy and sell stocks with convenience using Genie. Genie, log on to life. Ricky, I think it's about time Tissa Central tightening the grip they have on this game right now. After lunch, 2 wickets back to back. Here's the successful bowler. Yes, he's certainly done well. That was the stump in. Then the caught behind. Good work by the wicketkeeper, not forgetting his what he has done in this game so far. That catch and the stump in certainly helped, and that one at the short extra cover. So he's bowled really well. Malinder Dilshan 3 for 26 of 11 overs, 1 maiden. He's been economical as well. By being economical, he has stemmed the flow of runs for Kalutara Vidyalaya. Otherwise, prior to lunch, they were pretty much doing anything they want, other than the batsman, the right-hander, who's defending pretty much every delivery, Dilruk. Yes, I think the game sort of switched when the left-hander, who was batting brilliantly with that half-century, gave his wicket away. He sort of got the opposition team, Tissa Vidyalaya, back into the game by giving his wicket away. And since then it has not been easy for Kalutara Vidyalaya with the run scoring. This time from Livuru Senmith, much better footwork. Rock back, punched on the back foot. Dilshan, 3 overs, 28. 3 wickets in fact, inside 11.2 overs. This time down the leg side. That's close, that's close. Is it off the tie pad? Given as not out. The wicket keeper
has to go up to the umpire probably for aggressive appealing. But that was a close one. Hit something, I'm sure. Must have hit something by the looks of it to the thigh pad. Probably brushing the thigh pad on his way through. With outside the off stump and good fielding. And does well. Keeps it down to 1. This is about it. It's about getting your strategy right and sticking to the plan. So far after lunch, this is Central College. Looks like they've got a plan and understood it. And the plan is pretty simple one. Stem the flow of runs, get the ball in the right area and picking up wicket after wicket. So far being successful, 2 wickets in the bag. Of a gentle push from Niverusen slowly but steadily moving up to 24 runs. Meanwhile, Milind Dilshan not making anything easier. Like the delivery driven down the ground, finds the fielder. 34th over done, 124 for 4. Goldie Sausages Value Pack. අතේ ඇති මුදලට උපරිම වටිනාකමක් ලබා ගන්න. සැරට කිරට තෙලට වගේම ඇඹුල් දියල් ඇතුළු රස රසකට සාදා ගන්න. Goldie Sausages සහ Meatballs 2 in 1 pack. Goldie. කටට රසක් බතට මසක්. අවසානයේ දැන් දිවාහරෙන් පසුව තරගයේ ක්‍රීඩා කරමින් සිටිනේ. කඩලු දෙකක් බිඳ වැටුණා. අවසන් ලකුණු 18ක් තුළ දිවාහරෙන් පසුව පන්දු වාර 8ක් ක්‍රියාත්මක වී තිබෙන්නේ. 3.65 ලකුණු ලබා ගැනීමේ වේගය. දැන් කෙමෙන් තව දුරටත් මේ ක්‍රීඩකයන් මේ ප්‍රේක්ෂකයන්ගේ පැමිණීම වර්ධනය වෙමින් තිබෙන්නේ. ලකුණු 124යි දිවාභෝජන අනතුරුව කඩලු දැන් මෙන තිස්ස විද්‍යාලීය ධජය රැගත් පාසල් දරුවන් අභිමාණයෙන් තම පාසලේ ධජය ලෙලදවමින් තරගය නරඹනවා. අතරවර කෙටි පන්දුවට පුල් කිරීම පන්දු ඇදෙනවා ස්ක්වයර් ලෙග් කලාපයට පහසුවෙන් එක් ලකුණක් අත් කර ගන්නවා ලිවිරුසෙන් මිත් සමගින් හංසක අනුපම. ලිවිරුසෙන් මිත් දැන් පන්දු 100කට මුහුණ දී තිබෙනවා. ලකුණු 24යි. ඔහුගේ වගකීම එකාන්තයෙන් කඩලු 4ක් මිද වෙටෙද්දී ඔහුගේ වගකීම මෙනුවෙන් ඉටු කරන ආරම්භක ප්‍රතිකරුවා පන්දු 100ක් තුල ලකුණු 24ක් ලබා ගන්නවා. අනිවාර්යයෙන්ම ඔහු අපි මුලින් කිව්වා තරමක් මන්දගාමීව ලකුණු රැස් කරත් ඔහු දැන් අනිත් අන්තයෙන් කඩලු 4ක් දැවී යන විට ඔහු නොදවී ලකුණු 24ක් ලබාගෙන කණ්ඩායමේ ලකුණු ලබා ගැනීමේ ශක්තිය නැත්නම් ලකුණු ලබා ගැනීම ඉහළට ගෙනන හොඳ උත්සාහ දරනවා. හොඳ අඩිතාලමක් දාලා දිනවා. දැන් තරමක් දග කැවීම තියුණු වෙමින් තිබෙන්නේ තනතිරුව තුල. ඒ අතර වරේ තවත් එක් ලකුණක් ලිවිරුසෙන් මිත් එකතු කර ගන්නවා. ඔහුගේ පෞද්ගලික 25 වන ලකුණ එකතු කරන්නේ. හංසක අනුපම උට දැන් නවක ප්‍රතිකරුවා කඩලට සම්බන්ධ වී තිබෙන්නේ 5 වන කඩල සඳහා සම්බන්ධතාවය ගොඩනැගීමට. විශේෂයෙන්ම මේ තනතෙල්ල ලකුණු තිබෙන තනතෙල්ලක් අපි හැම විටම අපි දන්නවා අද ඇසල පවසා සිටි අදුදැසන වැඩි ලකුණු සංඛ්‍යාව ලබාගත හැකි තනතෙල්ලක්. ඔහු සඳහන් කරන ආකාරයේ ලකුණු 200ක් ලබා ගත්තොත් ඒ පිටිකරුවන් ලබා ගන්නා විශාල ජයග්‍රහණයක් බව. ඒ අතර වාරයේ 35 වන පන්දු වාරයේ අවසානයේ ලකුණු 126යි කඩලු 4යි කළුතර විද්‍යාලය කණ්ඩායම.
හිතන්නේ ඉතාමත්ම හොඳින් මේ පාසල් සිසුන්ගේ පැමිණීම අපට දිනේදී දක්නට ලැබෙනවා. ඔවුන්ගේ පාසල වෙනුවෙන් ඔවුන්ගේ සහෝදරයන් වෙනුවෙන් දිරිගැන්වීම සඳහා දිනේදී ඔවුන් පැමිණ තිබෙන්නේ. ඔවුන් ඉතාමත්ම හොඳින් මේ තරගය විඳිමින් සිටිනවා. අදම ක්‍රිකට් ක්‍රීඩාවේ ආකර්ෂණීය බව වැඩි වෙලා තිබෙන්නේ මේ වගේ ප්‍රේක්ෂකයින්ගේ පැමිණීමත් ප්‍රේක්ෂකයින්ගේ ලබා දෙන සහයෝගයත්. අපි ශ්‍රී ලංකා විශේෂම ආසියානුකරයේ රටවල ප්‍රේක්ෂකව තමයි වැඩිපුරම තරඟ කරන්නේ. 80%ක් ලෝකයේ 80%ක් ශ්‍රී ලංකාව, බංග්ලාදේශය, පාකිස්තානය, ඇෆ්ගනිස්තානය මේ රට, ඉන්දියාවේ රටවලින් තමයි තරඟ නරඹන්නේ. ඉතින් මේ බව මමනේ මේ කියන්නේ ICC ප්‍රධානියා තමයි දවසක් කිව්වේ අපිට නව ශ්‍රීලන්තයේ අපි එකවරක් විනිසුරු කල්පනාකරන රැස්වීමට ගිය වෙලාවේ. ඉතින් මම හිතනවා මේ ප්‍රවණතාවය මේ ශ්‍රී ලංකාවේ වුණත් හොඳට දක්වන්න ලැබෙනවා. දැන් මේ තරඟේ වුණත් පාසල් දරුවන්, දෙමව්පියන් ඒකම ගමේ හැමදෙනාම තරගය නරඹන්න පැමිණ දෙනවා. ඉතාමත් වැදගත්. ලකුණු 126යි 36 වන පන්දුවාරය ක්‍රියාත්මක වන්නේ. දිවාහාරයෙන් පසු යවන 10 වන පන්දුවාරය මේ සරේ විලේජ් ක්‍රීඩා පිටියේ තිබෙන තවත් අර ඔබ කියන වගේ කන්ද සහිත ස්ථානයක සිටින ප්‍රේක්ෂකයන් පිරිසක්. ශ්‍රී ලංකා අපි දන්නවා ඔබ සඳහන් කරන සෙමෙක් 1996 ලෝක කුසලානේ දිනන වකවානුවේ පටන් ශ්‍රී ලංකාවට මේ වෙන විට බොහොම ශක්තියක් කළ තියෙන ප්‍රේක්ෂකයන් දින්නත් පෙරදුනත් තරග නරඹන්නට ශ්‍රී ලංකාවේ ප්‍රේක්ෂකයන් අඩුවක් නැතුව එක් දින තරගයක් නම් 20 තරගයක් නම් අනිවාර්යෙන් ටිකට් එකක්වත් ගන්න නැති වෙන්නේ නෝ. අනිවාර්යයෙන්ම ආරක්ෂාකාරී පියවරක්. අපි හැමදාමත් කියන්නේ මේ ක්‍රිකට් ක්‍රීඩාව මේ පරදිනකොට කණ්ඩායමෙන් ඉවතර යන්න එපා. කණ්ඩායම සමග ඉන්න. මොකද අපි ශ්‍රී ලංකාවට ශ්‍රී ලංකා කණ්ඩායම සමග සිටිය යුතුයි. ඒක පාසල් දරුවන් පාසල පරාජයටපත් වුණත් පාසල් කණ්ඩායම සමග සිටිය යුතුයි. අනිවාර්යයෙන්. ඒ තමයි විය යුත්තේ. එවර පිටේ පිටතාග්‍රය වදින පන්දු වැදී යනවා තර්ඩ් මෑන් කලාපයෙන් ලකුණු 4යි. ඒ ලකුණු 4 එකතු වන්නේ ලිවරු සෙන්මිත්ගේ පිටතට. දැන් ඔහු ලකුණු 29ක් දක්වා හෙළනවා ගන්නා පෞද්ගලික ලකුණු සංඛ්‍යාව. කළුතර විද්‍යාලයේ දැන් ලකුණු 130යි. අපේ පොන්රෝපණය තව ටිකක් පොන්රෝපණය බලන්න පුළුවන් නම් පන්දුව 4 සීමාව පසු කරන ස්ථානය පාසල් දරුවන් කීප දෙනෙක් ආවා 4 සීමාව පහු කරලා පන්දුව රැක් ගන්න. ඔන්න මෙන්න මේ අවස්ථාව. දැන් සීමාව ඇතුළට ඇවිල්ලා පන්දුව රැක් ගන්න උත්සාහය කරේ. එවැනි අවස්ථාවකදී විනිසුරන්ට දෙනවා නීතිය ඉඩක්. මොකද 4 සීමාවට ගියේ නැත්තම් පන්දුව විනිසුරන්ට හැකියාව තිබෙනවා. අපි ඊළඟට කතා කරමු මේ පන්දුවරෙන් පසුවත් පන්දුවර 36යි ලකුණු 130යි කඩලු 4යි. Heels Crest Naimeris sausages, the bite that bites back. Anchor New Delhi yogurt. Yogurt එකක් විතරක්ම නෙමෙයි. මොකද අපි පවසමින් සිටියේ සුනිත් අර පන්දුව රැකගත්ත හතරට පහර හතරේ පහර වෙන හතරේ සීම ඉක්මවා යන්නට ඉස්සෙල්ලා පන්දුව රැකගත්තා නම් කවුරු හරි පිටස්තර කෙනෙක් ඒකේ නීතිය දිනවා unauthorized person coming into field of play and touching the ball කියලා. ඒ කියන්නේ පන්දුව ඇල්ලුවොත් එහෙම ඒ හතරේ සීමට යන්න ඉස්සෙල්ලා විනිසුරුවන් තීරණය කරන්න ඕන මේ පන්දුව ඔහු ඇල්ලුවේ නැත්නම් හතරක් යනවද එහෙම නැත්නම් හතරට යන්නේ නැද්ද? එතෙන්දී හතරට යන්නේ නැහැ කියලා විනිසුරුවන් තීරණය ලබා ගන්න ලකුණු පමණයි පිටිකරුවන්ට ලබා ගන්න හැකියාව තිබෙන්නේ. හතරට යනවා නම් හතරේ සීමාවට යයි කියලා හිතනවා නම් ලකුණු හතරක් ලබා දෙන්න. මෙන්න කළුතර විද්‍යාලීය දජය රැගෙන ආදි ශිෂ්‍යෙක් වේ යුතුයි. මේ කළුතර මේ තිස්ස විද්‍යාලීය පාසල් දරුවන් දෙදෙනෙක් සංගීත රිද්මයට අනුව සේන උන්ට එක් පස්සක අර පුළුල් තිරේ තුල පේනවා උන්ව කැමරා කාචයට හසු වෙන බව. ඒ නිසාවෙන් තමයි ඔබ උන් විට මේ ඔවුන්ගේ දජය රැගෙන ඔවුන් මේ ක්‍රියාවේ නිරත වෙන්නේ. ලකුණු 130යි කඩලු 4යි 37 වන පන්දුවාරය ආරම්භ වන්නේ. නැවතත් පිටතක්‍රිය වදින පන්දු වැදී යනවා. එවර විශිෂ්ට පන්දු රැකීමක් 4 සීමාව අසලදී බැකට් පොයින්ට් කලාපේ. වෙලාවට රූපවාහිනිය විනිසුරු නැහැ. එහෙම හිට යන රූපවාහිනිය විනිසුරු තමයි ලයින් එඩිෂන් එක ගන්නෙ. නමුත් අපි ඒ විශිෂ්ට පන්දු රැකීම
අපි අගය කළ යුතු ඒ පන්දු රකින්නකට ලකුණු දෙකක් නියත වශයෙන් ලැබෙන්න. එතා හොඳ පන්දු රැකීම. රූපායන මිනිසුර හිටියත් ලකුණු 4 දෙන්නේ නැහැ. ආලංකාර ඩ්‍රයිව් කිරීමක් කෙවර පන්දු එක්ස්ට්‍රා කව කලාපයෙන් 4 සීමාව පසු කර යනවා. හංසක අනුපම ක්‍රියාත්මකයි නැවතත්. ඒ ලකුණු 4ත් සමගින් ඔහුගේ පෞද්ගලික ලකුණු සංඛ්‍යාව ලකුණු 10ක් දක්වා හෙළනක් වෙනවා. හංසක අනුපම ලකුණු 10 ලබා ගන්නදී කළුතර විද්‍යාලය ලකුණු 136යි. ඔව්. තමත් හොඳින් කාපට් ඩ්‍රයිව් එකක් කියලා අපි කියනවා. කෙලිම බිම දිගේමයි පන්දුව පිටෙන් ගිලිනන සමගම යොමු වන්නේ 4 සීමාවට 136යි. රන්දික ලකුණු පන්දයන්නේ රන්දික ලකුණු 28ක් කඩුලක් ලබා ගන්න නැහැ. හොඳ පන්දුවක් කඩුල තුලට පන්දුව දැන් කැවෙන්නේ. පිටිකරුවා පසුපාදයට ගොස් පුල් කිරීමකට උත්සාහ කරනවත් කල් වේලා මදි වුණා. ඉක්මනින් පන්දුව පැමිණියා පිටිකරුවා වෙතට ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. දැන් මේ පස්වන කඩුල වල ලකුණු 19ක සම්බන්ධතාවයක්. ලිවිරුස් සමගින් හංසක. නැවතත් පසුපාදයට ගොස් අලංකාර ස්ක්වයර් කට් පහරක් කෙල කරන්නේ පන්දුව ඇදී යනවා. ස්වීප් කවස් කලපති නැවතත් විශිෂ්ට පන්දු රැකීමක් පෙර පන්දු රකින්න නාමයි. අනිවාර්යයෙන්ම මොකද මේ වන විට මේ පන්දු ආරය තුලදී ලකුණු 4ක් කපහැරලා දෙනවා. දෙක කපහැරලා දෙනවා ලකුණු 4ක්. අති විශිෂ්ටයි පන්දු රැකීම. ජාත්‍යන්තර මට්ටමේ පන්දු රැකීම. විශිෂ්ට පන්දු රැකීමක්. මේ තමයි ක්‍රිකට් ක්‍රීඩාවේ උද්‍යෝගය. අනිවාර්යයෙන් ඇති කරගන්න ඔහුත් අර අපි කියන ක්‍රීඩා පිටිය තුල ඉතාමත්ම ධනාත්මකව පන්දු රැකීමේ කර්තව්‍ය නිරත සිටින ක්‍රීඩකෙක්. යනවා හංසක දැන් ලකුණු 12යි. රන්දික මිහිරංගවගේ 8 වන පන්දු වාරේ ක්‍රියාත්මක කරමින් සිටින්නේ. හංසික ඊටම ඉක්මනින් ලෙවරු පරාජයටපත් කරා වගේ පව් කරා වගේ. අපි උදේ කතා කරාට වඩා යම් සුවිශේෂී කර්තව්‍යයක් ලිවරු සෙන්මිත් මේ වන විට ඔහුගේ කණ්ඩායම වෙනුවෙන් සිදු කරමින් සිටිනවා. ඔහුගේ ඉනිම නැංගුරුම් බවට පත් වෙලා තිබෙන්නේ කළුතර විද්‍යාලය. අනිවාර්යයෙන්ම. දැන් කඩලු 4ක්. ඔහු ආරම්භක පිටිකරුවා හැටියට ඉන්න අතර වාරයේ දෙවිගොස් වෙනවා. පායින්න මැදෙන් ග්ලාන්ස් කරනවා. ලකුණක් එකතු වෙනවා. එක ලකුණක් පිටේ වැඩි ගිය ලකුණක්. මේ පන්දු රකින්නාගේ මේ පළමු අවස්ථාව අර ලකුණු 4 සීමාවට යන තිබු පන්දුව නතර කරන මෙදෙවන අවස්ථාව සුවිශේෂී පන්දු රැකීමක්. ඔහුගේ පන්දු රකින්න ස්ථානයේ Tamanගේ වගකීම මැනවින් ඉටු කරනවා. පන්දු හරි අවසන් පන්දු 139යි කඩලු 4යි. එවරීලීමක් කරනවා දැවි යනවා කඩුල්ල මුවක් කිරීමේ වරදට හසු කරගනිමින් යනවා පස්වන කඩුල්ල බිඳ වැටෙනවා කළුතර විද්‍යාලයේ කණ්ඩායම වෙනුවෙන් මෙතෙක් වේලා ඉනිමේ නැංගුරම බවට පත් වූ ලිවරු සෙන්මිත්ගේ කඩුල්ල දැවියන්නේ ලකුණු 29ක් ලබා සිටිදී ඔහු මුහුණ දුන්නේ 109 වන පන්දුවට. ඔව් ඒ තමත් හොඳින් යවල්ලද පන්දුවක් කියලා කියන්න පුළුවන්. මම හිතන්නේ රූපායන මිනිසුරු DRS තිබුණත් වැඩක් නැහැ. ඒ තමත් හොඳ තීරණ ශාන්ත පොන්සේකා ලබා දෙනවා. පසුපාදයට ගියා පන්දුවේ පතිතයත් හරි පන්දුව පාදේ වදින අවස්ථාවත් හරි යනවා කඩුල්ලේ අනිවාර්යයෙන්ම වදිනවා ලිබිරුස් සුනෙත් සන්මිත් ලකුණු 29 පන්දුව 109. Haley Solar, the #1 solar provider in Sri Lanka, specialists in renewables and energy storage systems. Our EnergyNet solution offers a wide range of off-grid, hybrid and battery backup systems. All our installations are custom designed, installed, commissioned and maintained, ensuring the highest quality with our market expertise over 100 years. තීක්ෂණ තාරුක නායක පිටිකරුවා වමත් පිටිකරුවේ පන්දුර පහර දීම සඳහා පැමිණ තිබෙන්නේ. දැන් ලිබරුගේ ඉනිම මෙන්න මේ ආකාරයෙන් තමයි නිම වුනේ. ඔය පසුපාදයට ගියා. කෙලින්ම හරියටම කඩළු 3 අතර පරතරේ අඟල් 9 පරතරේ පන්දුව පාදේ වදින්නේ. මම දැන් ලිබරු දැනගෙන හිටියේ පාදේ වදිනකොට ඔහු සීමා නිවිතට ගියා. ශාන්ත පොන්සේකා විනිශ්චයකාරවරයා දෙවිගේ ක්‍රීඩකයෙක් බවට ඇඟිල්ල ඉහළට සොමින් සංඥාව ලබා දුන්නා. තීක්ෂණ. දැන් පන්දු යවන අන්තයේ සිටින්නේ
පන්දුවාරේ නිමාව නව පන්දුවාරයක් ආරම්භය. දැන් අර ලබාගත් ආරම්භය එක කඩුල්ලක් දැවී ලකුණු 107ක් තිබුණා එක අවස්ථාවකදී. නෑ 103යි. 103 දී දෙවන කඩුල දැවී යනවා. දැන් ලකුණු 36ක් තුළ කඩුළු 3ක් දැවී ගොස් තිබෙනවා. විශේෂයෙන්ම දිවාහාරයෙන් පසු. කඩුළු 4. දිවාහාරයෙන් පසුව කඩුළු 3 බිඳ වැටී තිබෙනවා. ඔව් දිවාහාරයෙන් පසුව. 103 ඉඳලා දැන් ලකුණු 36ක් ඇතුළත කඩුළු 4ක් දැවී ගොස් තිබෙනවා. එවර ගුවන් මාර්ගය තෝරාගන්නේ ලකුණු 6යි. හංසක ක්‍රියාත්මකයි නැවතත් Tamanගේ අලංකාර ආකාරය පහරක් කෙල කරන්නේ Tamanගේ පිට හසුරුවමින් ලෝගොන් කලාපයෙන් ඉහළින් පන්දු රකින්නේ රඳවා තිබුණා. නමුත් ඔහුගේ හිසට ඉහළින් පන්දු ස්ථානගත කරන්නේ. ඔව් ඒ තමත් හොඳින් තමගේ සීමාන් ඉදිරියට පැමිණ දනනම ලොෆ්ටඩ් ඔන් රොයි පහරෙල්ල කරනවා. අතරේ සීමා ආසන්නයේ උත්සාහය දරුවා ලොන් ඔන් ක්‍රීඩකයා උඩ පන්දුවකට පරිවර්තනය කරගන්නට. නමුත් ඔහුට අන්තිමට ප්‍රේක්ෂකයෙකු බවට පත්වන්නට සිදු වුණේ. පන්දුව 6 සීමාවටත් ඉපිටින් පදවන්නේ. හංසක උත්සාහ දරනවා වේගය වැඩි කර ගන්නට ලකුණු ලබා ගැනීම සඳහා. මානද දිල්ෂාන් කඩුල්ලාබී පන්දු යවන්න ඔහුගේ නම ඉදිරියේ කඩලු 3ක් ලියවී තිබෙනවා. හොඳ පන්දුවක් එවර. මානද දිල්ෂාන් ඔහුගේ 14 වන පන්දු වාරයේ ක්‍රියාත්මක කරමින් සිටින. ලකුණු 39කට කඩලු 3ක් බිඳ වැටි ඔහුගේ නම ඉදිරියේ කඩලු 3ක් ලියවී තිබෙනවා. මම මේ දක්වා හොඳම පන්දු යවන්න හැටියට ඔහු තමයි සඳහන් කරන්නට හැකියාව තිබෙන ඩ්‍රයිව් පහරක් මෙවර වයිඩ් මිඩ් ඔෆ් ක්‍රීඩකයා රැක ගන්නවා. බිම දිගේ පන්දුව ලකුණක් ලබා ගන්නට අවකාශ නැහැ. විශේෂයෙන්ම අපි මේ පාසල් මහා ක්‍රිකට් තරඟවලදී විනය එකිනෙකාට ගෞරව කිරීම ඉහළින්ම අගය කරනවා. මොකද ඒ තමයි ක්‍රිකට් ක්‍රීඩාවේ පළවෙනි නීතිය සඳහන් වන්නේ. මොකද අපි කියන්නේ ක්‍රිකට් ක්‍රීඩාවේ නීති හැමදාම සම්බන්ධීකරන වල තියෙන ගරු කිරීම කියන මූලික સિદ્ધාන්තය මත රෙස්පෙක්ට් කියන එක ඉංග්‍රීසියෙන් කියනවා. උදෑසන කළුතර විද්‍යාලයේ නායකයා පැවස් පරිදෝගේ කණ්ඩායම් සංයුතියේ පිතිකරුවන් නම් දරුවෝ පිතිකරුවන් 6 දෙනෙක් ක්‍රීඩා කරනවා. ඉවර පායනේ නිවත පන්දුව යොමු කරන්නේ මලදුගේ පිතිකරුවට කිසිදු හානියක් ඇතිවන්නේ නැහැ මෙවැනි පන්දු තුල. නවක පිටිකරුවට එරෙහිව පන්දු යොමු කරමින් සිටිනේ මානදු දිල්ෂාන්. ඔහුගේ 14 වන පන්දු වාරයේ ක්‍රියාත්මක කරන්නේ. පන්දුවේ අවසන් පන්දුව. හොඳ පන්දුවක් කඩුල කෙලින් පන්දුව යොමු කරනවත් සමගින් 38 වන පන්දු වාරයේ නිමාව දක්වනවා. ලකුණු 146යි කඩුළු 5යි කළුතර විද්‍යාලයේ කණ්ඩායම. මම චමින්ද සිල්වා. කළුතර තිස්ස මධ්‍ය මහාවිද්‍යාලයේ ආදිශිෂ්‍යයෙකු වීම ගැන ගොඩක් ආඩම්බර වෙනවා. මෙවර පැවැත්වෙන 63 වන මැංගුස්තරන්ට මගේ උණුසුම් සුබ පැතුමක් කරනවා. වසර 63කට පසුව ආදිශිෂ්‍ය සංගමයේ මූලිකත්වයෙන් සජීව විකාශනය සඳහා ආදිශිෂ්‍යයෙකු විදිහට මටත් අනුග්‍රහයක දායකත්වය ලබා දීමට හැකියවීම ගැන මා ආඩම්බර වෙනවා. නවීන විලාසිතාවන්ට ගැලපෙන ඉතාම උසස් නිමාවෙන් යුත් සිත් ගන්නා සුළු කාන්තා සහ පිරිමි නිමි ඇඳුම් මිලදී ගැනීම සඳහා ඔබ පියනැගිය යුතු එකම තැන වෝටර් ෆැෂන් නාගොඩ පාර කටුකුරුන්. සිය 46 කඩලු 5යි පන්දු වාර 38ක් අවසානයේ. දැන් නැවතත් කඩල පෙර පන්දු වාරයේ කඩලා බීපී පන්දු යවන්න මිහිරංග කැඳවා තිබෙන්නේ පන්දු වැවීමට. ඒ අතර වාරේ ආලංකාර ස්ට්‍රේට් ඩ්‍රයිව් පහරක් කෙල කරන්නේ පන්දුව 4ක්ද 6ක්ද තවමත් විනිසුරුතුමාගේ තීරණය. ඔව් තීරණය ලබා දෙන්නේ. ඔව් ඊටමත් අපි ගරු කළ යුතු දෙයක්. පන්දු රකින්න දෙදෙනාම තිස්ස විද්‍යාලයේ පන්දු රකින්න දෙදෙනාම සඳහන් කරලා ලකුණු 6ක් බව. ඒ තමයි අපි විශේෂයෙන්ම අගය කරන්නේ. මේ ක්‍රිකට් ක්‍රීඩාවේ විනය ගැන කතා කරද්දී එයා ඊටමත් අගය කරනවා. අලංකාර පහර පන්දුව උඩ පන්දුවක් ගිලිහි ගොස් තිබෙන්නේ. පහස උඩ පන්දුවක්. අපි එය හරි හැටි රූපරාම තුලින් දුටුවේ නැහැ. උඩ පන්දුව පහස උඩ පන්දුව ගිලිහි ගොස් තිබෙන්නේ. හොඳයි මේ වන විට 152යි කඩලු 5යි.
39 වෙනි පන්දු වාරයේ ක්‍රියාත්මක වන්නේ. මේ වන විට අපේ විශේෂයෙන්ම තවත් සුවිශේෂී ක්‍රිකට් ක්‍රීඩකෙක් කළුතරින් බිහිවූ කවුරුත් හොඳින් හඳුනන ටීඑම් දිල්ෂාන්ගේ සහෝදරයා ටීඑම් සම්පත් අයිබෝන්. හොඳයි අයිබෝන්. අපි ඇතරම ඔබ හැමදාමත් මේ කළුතර විද්‍යාලයේ තරඟ නරඹන්නට එනවා මහා තරඟ විශේෂයෙන්ම. ඔබ ක්‍රීඩා කරපු කාලය ගැන පොඩ්ඩක් අපි ආවර්ජනය කරොත් අතීතය. ඇතරම මම අවුරුද්දේ කණ්ඩායමේ නායකයෙක් හැටියට ක්‍රීඩා කරා. ඒ වකවානුවේ ජාතික කණ්ඩායම නියෝජනය කර මාලිංග බණ්ඩාර රුවන් සුජීව ඒ වගේම නදීර නාවල මිලින්ද සිරිවර්ධන දැන් මෑතක අපේ ජාතික තුම්නිශංග ඇත්තටම කළුතර විද්‍යාලය කියන්නේ ජාතික තලයේට ක්‍රීඩකයන් කිහිප දෙනෙක්ම බිහි කරපු පාසලක්. අතරම තිස්ස විද්‍යාලය ඔබගේ මේ ප්‍රතිවාදී කණ්ඩායම ගැන කතා කරොත් තිස්ස විද්‍යාලයේ හොඳ ක්‍රිකට් ක්‍රීඩක රසක් ඉන්නවා. හිටියා. ඇතරම අපේ සහෝදර පාසල දැනට අලංකාර සංඝ ශ්‍රී ලංකා ඒ කණ්ඩායම ඒ එක්කම ආසියානු කුසලාන 2020 තරඟාවලියකට සහභාගී වුණා කොමන්වෙල්ත් ක්‍රීඩා තරඟයට. ඒ වගේම ප්‍රමුඛ සිදේශ් ඒ වගේම දක්ෂ ක්‍රීඩකයෝ රසක් ඒ වගේම පුහුණුකරුවන් රසක් කළුතර තිස්ස මධ්‍ය මහාවිද්‍යාලයෙන් අපේ සහෝදර පාසලෙන් බිහි වුණා මේ ජාතික තලයට. අනිවාර්යයෙන් මේ ක්‍රිකට් තරඟයක අපි හැමදාමත් කියන ක්‍රිකට් නීතියේ මුලින්ම දෙන විනය. ඒ කියන්නේ ගරු කිරීම ඔබ අසල දින කාලය ඊට පස්සේ ඔබ අන්තර් සමාජ මට්ටමේ ඉහළටම ගියා. ශ්‍රී ලංකා ඒ කණ්ඩායම නියෝජනය කරා. අවසානවට ඔබ ශ්‍රී ලංකා කණ්ඩායම නියෝජනය කරන අවස්ථාව ලැබුණේ නැහැ. ඔව් මම ජාතික කණ්ඩායමේ හොංකොං සය සමාජික ක්‍රීඩා සමාජයේ සය සමාජික ක්‍රිකට් තරඟාවලිය නියෝජනය කරන්න ලැබුණා. ඇතරම අපේ කාලෙත් එක බලනකොට දැන් පොඩ්ඩක් විනය පිරිහිච්ච තත්ත්වයක් තියෙනවා. නමුත් දැන් මේ පාසල් දෙකේ ඇතරම ආදි ශිෂ්‍යයින් විදුහල්පති විශේෂයෙන් විනය පිළිබඳ පුහුණුකරුවන් අපි දැඩි ලෙස මේකන කතා කරලා දැන් මේ දරුවන්ගේ විනය ගොඩක් ඉහළ මට්ටම තියෙනවා කියලා ඇතරම මේ තරඟේ බැලුවාම අපිට පේනවා. අනිවාර්යයෙන්. මොකද අපි මේ පාසලේ විනය ගැන නෙමෙයි අනිවාර්යයෙන් අපි කතා කරේ. සමස්ත වශයෙන්ම ශ්‍රී ලංකාවේ ඒ තමයි තිබිය යුත්තේ. මොකද MCC නීතිය දැන් අලුතෙන් හදලා තියෙනවා. මේ ආචාර ධර්ම පද්ධතිය ගුරුවරුන්ට දෙමව්පියන්ට මේ ඒකම මේ පාසල් වල පුහුණුකරුවන්ට සිල්ලු දෙනාම යටත් වෙන පරිදි මම හිතන්නේ ඒක හොඳයි. අනිවාර්යයෙන් විනය නැතුව ක්‍රීඩා කරන්න බෑ කිසිම ක්‍රීඩකයෙකුට. අපි ගොඩක් දැකලා දිනවා ජාතික කණ්ඩායමනොත් විනය නැතිව කොච්චර දක්ෂතා තිබ්බත් ආපස්සට හැරලා එන ක්‍රීඩකයෝ රසක් හිටියා. දැන් ඇත්තටම විනය නැතුව කිසිම දෙයක් ලංකාවේ හැමතැනම කරන්න බෑ. ක්‍රීඩාවට මූලිකම දේ තමයි විනය. අපි ඒක සේනයි ඕගොල්ලන්ගෙනුත් ඉගෙන ගත්තා. ඕගොල්ලෝ අම්පයා කරනකොට මැද්දේ අපි හරියට විනය තියන් ක්‍රීඩා කරපු ක්‍රීඩකයෝ. ඇත්තටම විනයක් නැතුව ක්‍රීඩාවක් සක්සස් වෙන්නේ නැහැ. හරි අනිවාර්යයෙන් අපි විශේෂයෙන්ම දන්නවා ටීඑම් දිල්ෂාන් ටීඑම් සම්පත් ශ්‍රී ලංකාවේ ඉහළටම ක්‍රීඩා කරපු ක්‍රීඩකයෝ. ඒකම අපි ශ්‍රී ලංකාවේ අපි දන්න පැතුම් නිශ්ශංක වුණත් බොහොම නිශ්ශබ්දව තමන්ගේ කාර්යම ඉෂ්ට කරන ක්‍රීඩකයෙක්. පැතුම් නිශ්ශංක වචන 10ක් දවසකට කතා කරන්නේ නැති ක්‍රීඩකයෙක්. ඊටම දක්ෂ ක්‍රීඩකයෙක්. එයා කතා කරන්නේ ඇත්තටම විනය අතින් බිහිවෙච්ච උපරිම බිහිවෙච්ච ක්‍රීඩකයෙක් තමයි පැතුම් නිශ්ශංක කියන්නේ. හොඳයි 157යි කඩලු 5යි බොහොම ස්තුතියි සම්පත් ඔබට. ඉතින් ඉක්මනින් අපි ඔබ උදාහරණ ඔබට යාළුවෝ හම්බෙලා තමන්ගේ ඒ පරණ යාළුවෝ ටික හම්බෙන්න පුළුවන්. බොහොම ස්තුතියි. හොඳ තරගයක් බලා ගන්න වාසනාව ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. බොහොම ස්තුතියි. බොහොම ස්තුතියි. මටත් ඕනේ තාත්තා වගේ වෙන්න. එහෙනම් අපි රසගුණ තියෙන වෙජි කෑමක් හදමු. අම්මේ මේවා රසකාරක නැති නියම ස්වභාවික රස. ප්‍රෝටීන් ගුණයයි අපේ කුළුබඩු රසයයි. ස්වාභාවික කුළුබඩු පමණක්ම යොදා නිෂ්පාදනය කර බෙදාහරින විජය සෝයා නගට්ස්. වෙජි නම් වෙජිම තමයි. නැවතත් අපි සුනෙත් ආසනයට එකතු කරගන්නවා. සුනෙත් මේ වන විට අර නැතිවුණු රිද්මය වැඩි කරගන්නට ප්‍රබල උත්සාහය මේ පිටිකරවන් දෙදාගේ. විශේෂයෙන්ම හංසක තමන්ගේ ප්‍රවේගකාරී පිටිහරම ආරම්භ කර තිබෙන්නේ. ඔහු මේ කඩල බිඳ වැටීමට ප්‍රථමයෙන්ම සිට ඔහුගේ ඉනිමේ ආකාරයෙන් දියත් කරා. දැන් ක්‍රමෙන් ඔහු තමන්ගේ ලකුණු සංඛ්‍යාව වැඩි කර ගැනීමට උත්සාහ කරනවා. දැන් මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 161යි කඩු 5යි.
මෙන්න ඒ අවසන් පන්දුවේ 4 පහර පසුපාදයේ ඩ්‍රොයි පහර එල්ල කරනවා. ඒ තමත් හොඳින් ස්ථානගත කරනවා. කල්මැනීම සාර්ථකයි. පන්දු කෙලිම 4 සීමාව පසු කරනවා. ලකුණු 161යි. මතනේ දැන් තාමත් හොඳ ස්ථාවර මට්ටමක නැවතත් කළුතර විද්‍යාලයේ කණ්ඩායම ක්‍රීඩා කරමින් සිටින කඩු පහක් Tamanගේ ඉනිම අතතිව ක්‍රීඩා කරනවා. ලකුණු 161ක් ලබා ගනිමින් එවර අලංකාර පහර බැකට් පහර කෙල කරන්නේ පන්දුව නැවතත් තර්ඩ් මෑන් කලාපෙන් 4 සීමාව සොයා ගන්නවා. එත් සමගින් තවත් ලකුණු 4ක් එකතු කරනවා. කළුතර විද්‍යාලයේ ඉනිමට හංසක නැවතත් ක්‍රියාත්මක යන මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 100. හංසක නෙමෙයි මේ අනිත් පිටිකරුවා අනෙක් අන්තයේ සිටින පිටිකරුවා පන්දුවට පහර දෙමින් සිටින්. තීක්ෂණ අතරම අද උදැස්සන අර තනතෙල්ල නැත්නම් තන තීරුවේ තත්ත්ව විශ්වර ගෙනාව අපේ මිත්‍රයා අසල සඳහන් කරා ලකුණු 200ක් ලබා ගන්න හැකියාව තිබේ මුලින් පන්දුර පහර දෙන හැට 250 ආකාරයට තමයි පේන්නේ 200ක් ලබා ගන්න පුළුවන් නම් ඔහු සඳහන් කරේ හොඳ ජයග්‍රහණයක් කියලා. හොඳ පන්දුවක් කඩුල වෙතට පැමිණෙන පන්දු ආරක්ෂාකාරයෝ පිළිගන්නවා. තීක්ෂණ විසින් ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. නැවතත් හොඳ පන්දුවක් එවර පිත්තේ පිටතග්‍රේ වදින පන්දුව ඇද යනවා තර්ඩ් මෑන් කලාපයට. පය අතරතුර පන්දුව රැකගෙන බාර කරනවා. ලකුණු 2කට පහසුවෙන් කල් වේලා තිබෙනවා පිටිකරුවන් දෙදෙනාට. හැබැයි තරම උත්සාහ කරන ලකුණු 3ක් දිවීමෙන් ලබා ගන්න තිබුණා. මොකද පළවෙනි ලකුණ වේගයෙන් ලබා ගැනීම තමයි කළේ උත්තේ. නමුත් මේ පිටිකරුවන් දෙන්න තරම්ම ඒ ගැන අවධානයක් යොමු කර ආකාරයක දුටුවේ නැහැ. මේ පන්දුව රැගෙන දෙදෙනාම දුවගොස් පන්දුව රැගෙන අපසු බාර දෙන අවස්ථාව. හොඳ පන්දුවක් නැවතත් කඩුල කෙලින් පන්දුව පැමිණෙන ආරක්ෂාකාරයෝ පන්දුව පිළිගන්නවා. ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් ලැබෙන්නේ නැහැ මේ පන්දුව තුළදී. සාර්ථක පන්දුවාරයක් කළුතර විද්‍යාලයේ කණ්ඩායමට 4 පහර 2ක් එක ලකුණු 2ක් සමග ලකුණු 10ක් එකතු කර ගන්නවා මේ පන්දුවාරය තුළ මේ පිටිකරුවන් දෙදෙනා. නැවතත් පන්දුවාරයේ අවසන් පන්දුවත් පෙර පරිදිම ආරක්ෂාකාරීව පිළිගන්නේත් සමගින් මේ පන්දුවාරයේ අවසානයේ ලකුණු 167යි කඩුළු 5යි කළුතර විද්‍යාලයේ කණ්ඩායම. රෙඩි 1 2 3 4 5 6 7 8 9 10 මදයි පෙරුම් පුරලා ගේ හදන්න බඩුත් ගෙනාවා. බෝ අම්මේ මෙන්න කරන්න එපා තාත්තා වැඩ. අප්පාසුනේ එහෙනම් අපි පළවෙනිද ගෙයි වැඩ පටන් ගමු. ඇයි පුතේ? අපි පස්සේ ගේ හදමු තාත්තේ. අලුත් ගේ හදන්නේ මෙයාලටත් එක්ක තමයි පුතේ. ටෝකියෝ සුපර් ඕන වැඩකට සුපර්. hot and spicy රසද ක්‍රීම කොත්තු මී කනකොට පපරේ බීට් එකන නැට වෙයි සෙට් එක තාලට ගස්සලා බවුන්ඩරි උඩින් කප් එක උස්සමුද ඉතින් චියර් අප් කරමු අද තින් ක්‍රීම කොත්තු මී big match fun ක්‍රීම කොත්තු මී තියනකම් කළුතර පුරවරේ සුප්‍රසිද්ධ පාසල් දෙකක් කළුතර විද්‍යාලය කණ්ඩායම සහ තිස්ස ජාතික පාසල් කණ්ඩායම මේ තරග වදින්නේ 63 වන වතාවට උන්ගේ මහා ක්‍රිකට් සංග්‍රාමය වෙනුවෙන්. මෙන්න පන්දු රකින්න රඳවා තිබෙන ආකාරය එක ස්විප් ක්‍රීඩකයයි ඊටමතරව බෑක්වර්ඩ් පොයින්ට් ෂෝට් ලෙග් ක්‍රීඩකෙක් එක්ස්ට්‍රා කවර් ෆෝර්ඩ් ෂෝට් ලෙග් ක්‍රීඩකෙක් ඉන්නවා ඊටමතරව මිඩ් ඔෆ් හතර ඉස්සම ඩීප් මිඩ් විකට් සහ ඩීප් ස්ක්වයර් එකේ පන්දු රකින්න රඳවා තිබෙනවා. අවසන් පන්දුවේදී ලහයක් ලබා ගත්තා 4 පහරවල් 2ක් සමගින්. සාර්ථක පන්දුවාරයක් කළුතර විද්‍යාලයේ කණ්ඩායමට දැන් 42 වන පන්දුවාරය පස්සේ යවන 16 වන පන්දුවාරය ක්‍රියාත්මක කරන්නේ. දැන් තරමක් හොඳ වේගයක් සහිතව පන්දු යවන පන්දු යමිසි. උදෑසන වරුවේ
පැය දෙකක කාල පරාසය තුල පන්දු වාර 26ක් පමණයි මේ දිවාහාරය වන තෙක් පන්දු යවන්නට සමත් වුණේ පන්දු යවන. නමුත් දැන් මේ වන විට අවසන් පැයක් පැයකට තව මිනිත්තු කිහිපයක් තිබෙන්නේ පන්දු වාර මේ 16 වන පන්දු වාරේ ක්‍රියාත්මක වෙනවා. විශේෂයෙන්ම අපි දන්නවා අන්ත දෙකෙන්ම දඟ පන්දු යන ක්‍රියාත්මක වෙනවා. අනිවාර්යයෙන් මේ තමයි විවෘත්තය. මොකද ඕනෑම තරගයක පැයකට පන්දු වාර 15යි. විශේෂයෙන්ම දෙදින හොරනත් එහෙමයි. එක් දින තරග වල තමයි පැයකට පන්දු වාර 14.2යි. එතන තමයි සාමාන්‍ය වේගය දෙවෙන්නේ. හැම විටම අපි මිසුරන්නට හැම විටම නායකයින්ට උපදෙස් දෙන්නේ වේ පන්දු යවන ක්‍රියාත්මක වුණත් ඒ කරන මේ කාලය සමග යම යුතු පන්දු වාර සංඛ්‍යාව හැමදෙස්සෙම පාලනය කරගෙන යන්න කියලා. නැත්නම් වෙන්නේ අන්තිමට අඩවලට යනවා. මොකද ඕවරේට් ප්‍රමාද ගාස්ත අනිවාර්යයෙන් ඊළඟ පන්දුව කඩලුව වෙතට පැමිණෙන පන්දු ආරක්ෂාකාරයෝ පිළිගෞරවාන්විත හිස්සවා පන්දු වේගවත් තියෙන මනිතන් කුණු 20 කොට කරනවා. සුනිත ඔබ මේ අර ක්‍රීඩකයෝ අපි දන්නවා මේ පුදුනවා ඒතර වරේදී පන්දු ආරෙන්න මම බැට් එක එහෙම මේ කරන්න ඒ ක්‍රීඩා පිටි වලට උපකරණ වලට ගරු කිරීම කළේ. මොකද අපි හැම කියන්නේ ICC තරම් කොන්දේශය පනවල දෙඩයක් ගහන්න පුළුවන් ඒ උපකරණ වලට අගෞරව කරනවා. පන්දේ ලකුණු ඔගේ තමයි හතමන පන්දේ කණ්ඩායමට ලකුණු 27යි තීක්ෂණ 15යි. Protect your child's education, even your absence. School Fee Protector from Sri Lanka ensures your child's education continues uninterrupted by paying their school fees in case of an untimely demise or total their mother like a mother. අතේ ඇති මුදලට ඇංක නිව්ඩෙල් යෝගට්. යෝගට් එකක් විතරක්ම නෙවෙයි. DR20 probiotics සමග දෙගුණයක යහගුණෙන් ඔබේ පෝෂණයටත් වැළක්. ඇංක නිව්ඩෙල් යෝගට්. Losing couple of wickets after lunch. Trying to add some impetus to their scoring rate. 5 youngsters. Two batters out there on the lookout. Trying to force the issue. This is central throat. Having picked up 3 wickets after lunch, he would extend the flow of runs and put the press. Again, the right combination. Getting things moving for. There another boundary. It's time for Hansaka. 27 of 27. So he's looking good, 31 with that boundary after 28 deliveries. Another juke time. So it cannot bowl it and those when you realize you have to have the control. This is unforgivable and punished really well. He's good. He's keeping one end going. He's moved to 32 now. Also Tikshana Tharuka 15 of 17. So this partnership has built up really well and it has come in a very good time as well. Hemanta. Overall the run rate 4.08. So this is good batting after they lost 2 to 3 quick wickets. It's a good counter attack by Kalutara Vidyalaya. The right word, counter attack, exactly. Hansakanu 32 of 29 and Tikshana Tharuka 15 of just 17. Whenever they get a good ball, they got the solid defense to bring forward, and afterwards just have a look at the partnership. 34 runs must have came in pretty quick time. Run rate, as you mentioned, above 4. If they can maintain this sort of scoring rate for another 15 to 20 overs, definitely it will keep them in a strong position and they will have the upper hand of this game. Yes, sir, certainly. Gets an outside edge. Just a single. As you mentioned, Ricky Hirusha Netsara
right arm gentle medium. You expect a higher level of accuracy from a bowler in his caliber. This man, however, is playing outside the off stump as well as down the leg side, not being accurate enough. This time cut that one away to the point fielder. 43 overs done, 174 for 5. Heels Crest 9 sausages. The bite that bites back. මටත් ඕනේ තාත්තා වගේ වෙන්න. එහෙනම් අපි රසගුණ තියෙන වෙජි කෑමක් හදමු. අම්මේ මේවා? රසකාරක නැති නියම ස්වභාවික රස. ප්‍රෝටීන් ගුණයයි අපේ කුළුබඩු රසයයි. ස්වාභාවික කුළුබඩු පමණක්ම යොදා නිෂ්පාදනය කර බෙදාහරින විජය සෝයා නගට්ස්. වෙජි නම් වෙජිම තමයි. මම චමින්ද සිල්වා. කළුතර තිස්ස මධ්‍යම විද්‍යාලයේ ආදිශිෂ්‍යක වීම ගැන ගොඩක් ආඩම්බර වෙනවා. මෙවර පැවැත්වෙන 63 වන මැංගුස්තරන්ට මගේ උණුසුම් සුබ පැතුම් එක් කරනවා. වසර 63කට පසුව ආදිශිෂ්‍ය සංගමයේ මූලිකත්වයෙන් සජීව විකාශනය සඳහා ආදිශිෂ්‍යයෙකු විදිහට මටත් අනුග්‍රහයක දායකත්වය ලබා දීමට හැකියවීම ගැන මා ආඩම්බර වෙනවා. Quite a few try, quite a few interested people gathering in. School students, families, friends, everyone is here to support the two teams' current partnership worth 35 runs. Just a moment ago we had a special guest on our commentary, Tilakaratna Sampath, brother of Tilakaratna Dilshan. Interesting discussion. Another proud product of Kalutara Vidyalaya. Kalutara Vidyalaya, I think, having looked at the way the game panned out so far, they are in a dominant position. 174 runs on the board, 5 wickets down. Yes, as you could see, Yuthika Dilruk, 74 of 62. He looked brilliant. Liviru Senmith, painstaking, struggling at 29. But this partnership, 32 to Hansaka and Tikshana on 16, has put them back on track, and the runs are coming in quick time. 3 for 45, Malind Dilshan easily the pick of the bowlers. Buddhila picked up the early wicket, and Randika Mihiranga, the leggy, he picked up 1 wicket as well. But most importantly, they have been expensive. Almost all of them having a high economy rate, because it has been very good batting. 4.05 is the current run rate. Instructions from the Kalutara Vidyalaya camp pretty clear. Get your runs quickly. I'm sure they are looking at the possibilities of wrapping this game off with an outright win. I mentioned
in a 2-day game. It's all about momentum. Kalutara Vidyalaya, in comparison to Tissa Central, had far better first session. Thought Tissa Central begin well the post-launch session by picking up 3 wickets, but now Tekshana Taruka and Hansaka Anupama putting up a nice partnership. Came in a good quick time in the process, getting their run rate up and tightening the grip on this game. This time off the back foot, safely negotiated. Randika Mihiran back on the attack. Yes, they'll be looking to get another wicket here, get into the low order, the tail enders. It's a much important that they get these regular strikes, regular breakthroughs, and this partnership is really threatening. Anupama is looking really good. Hansaka Anupama, I really like the look of him. He pretty much, whenever ball is pitched up, he's prepared to go down the track and pick up boundaries. This time off the back foot, firm punch. Will it go for 4? Yes, it will. 4 more runs. Just as we trying to praise Hansaka Anupama, picking up another boundary. This is fantastic cricket. Yes, excellent footwork. You could see him going deep into his crease and gave himself just that bit of room that he could have played off that offside. And that's very well played. Stood tall, but poor fielding. That should have been stopped. That should have been no runs. Instead, it has gone for 4. But these are valuable runs for Kalutara Vidyalaya. It doesn't matter which format you are playing in. Partnerships will be the key. It always will. Just look at the shoulders are dropping for Tissa Central College. These two still didn't manage to add 50 runs, but already energy levels going down for Tissa Central. Not ideal. Oh, that's in the air. And it's out. That's a good catch though. That was in the air for a while. This is good bowling. He bowled a couple of short deliveries. This time he floated it up outside that off stump. Invited the batter, Hansaka Anupama, to take him on. And Anupama did so. But he was not in a very good position to play that shot. His head was in the air. It was a low shot. And he got a leading edge. In fact, he was looking to play towards mid-off. But that was a good catch. Credit to the fielder, kept his eyes on the ball, both hands, and a much needed wicket for Tissa Vidyalaya. Hansaka Anupama departs for 36. Ready? 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. මදයි පෙරුම් පුරල ගේ හදන්න බඩුත් ගෙනාවා. බූ! අම්මේ මෙන්න කරන්න එපා. තාත්තා වැඩ. අප්පාසුනේ, එහෙනම් අපි පළවෙනිද ගෙයි වැඩ පටන් ගමු. ඇයි පුතේ? අපි පස්සේ ගේ හදමු තාත්තේ. අලුත් ගේ හදන්නේ මෙයාලටත් එක්ක තමයි පුතේ. ටෝකියෝ සුපර්. ඕන වැඩකට සුපර්. නවීන විලාසිතාවන්ට ගැලපෙන. ඉතාම උසස් නිමාවෙන් යුත් සිත් ගන්නා සුළු කාන්තා සහ පිරිමි නිමියඳු මිලදී ගැනීම සඳහා ඔබ පියනගිය යුතු එකම තැන වෝටර් ෆැෂන්. වෝටර් ෆැෂන් නාගොඩ පාර කටුකුරුන්. ඇන්කර් නිව්ඩෙල් යෝගට්. යෝගට් එකක් විතරක්ම නෙමෙයි. Central College another wicket. Wickets generally slows things down, but it will be interesting to see. This is the replay. Flighted, floated, slowed it down. Hansaka Anupama couldn't resist the temptation. Went for a big heave and gifted his wicket. So he's gone, I think. He did his part. Scored runs pretty quickly. Build a partnership. New batsman, 18-year-old Situm Dhananjaya. Kalutara Vidyalaya still benefiting from having left-right combination at the center. 44 overs done. Score rate still pretty impressive.
We have spoken about leg spinners. Now, Kotika Mihiranga. Tekshana Taruka, the left-hander, picking up another boundary. For a moment, I thought that was timed it beautifully, but the fielder will cut that one off. But so that's a good-looking shot indeed. Driven through the line. But once again, the fielding is appalling, isn't it? They really cannot catch the ball at the moment. Tissa Vidyalaya, this is... you cannot give any excuses. Those are straightforward. We have seen a couple of boundaries now in the last 2 overs that have gone through the legs of the fielders. They are in this situation because of this fielding and their poor execution with the ball as well. I will tell you, they are lucky to pick up the wickets they have taken. Some poor shots as well. It's not that anybody really got out to good deliveries. Spot on, Ricky. The coaching staff, I'm sure they'll be furious about it. Something the coaches and the team management like to hear, that they have developed a good fielding team. I think Tissa Central fielded brilliantly on patches, not being consistent. 2 previous examples, ball went underneath the player, pretty much gifted 4 runs. It should have been dot balls. Yes, you have just picked up the wicket. You need to keep the pressure on. You cannot loosen that pressure and give away free runs. Dot ball to end the over. Solar, the #1 solar provider in Sri Lanka, specialists in renewables and energy storage systems. Our EnergyNet solution offers a wide range of off-grid, hybrid and battery backup systems. All our installations are custom designed, installed, commissioned and maintained, ensuring the highest quality with our market expertise over 100 years. As I rightly mentioned, Ricky, leg spinners generally on the lookout for wicket. This man, now having picked up a wicket of a dangerous man, should be able to slow down Kalutara Vidyalaya considerably. This is where your intelligence comes through. Now Kalutara Vidyalaya, 183 runs on the board, having lost 6 wickets. They got 6 wickets in the bag. But what sort of a score they are targeting at? Will it be 250? Will it be 280? I think if they can scroll up to something like 285, they will definitely reach the upper hand and will control things from there. It won't be any easy for Tissa Central College to go past 285 runs in a quick time, so that will eventually provide the opportunity for Kalutara Vidyalaya to pick up wickets and get their act together. It's just about momentum. Good use of his feet. Just a single, but they're certainly looking to score runs, looking to be positive. Trying to apply the pressure back. Pretty much in and out field. Few deep fielders, plenty of fielders inside. Imaginary 30-yard circle, a slip, eagerly waiting. It's about picking up wicket. Nothing more than that. They started off the session well, but right now it's about a ball.
Just overstep in. Just trying a bit extra. Going over the line. Have to re-bowl that one. Taking a look at the win count, Kalutara Vidyalaya dominating with 23 wins, faster delivery. Well clipped away, finding no run. Good variation. From time to time we've seen this man slipping in a quick delivery. That one was fuller. Had he missed it, would have been a close call for an LBW. Drives the quicker one. The field now well spread out on the offside. Lots of gaps as well for the batters to get those ones and twos. End of yet another over. In general, Ricky, Kalutara Vidyalaya pretty much stick to their plans, but when they were presented with the opportunity to dominate the game, they've thrown that away. Classic case was the previous partnership, two batters trying to control things out there in the middle, pretty much done that successfully, but given away a wicket and once again created that opportunity. This is Central to walk back into the game. This time flighted, finds extra cover fielder for no run. Once again, Malidu is back into the attack. Successful off spinner, picked up 3 out of 6 wickets to have fallen so far. He's pretty much doing basic stuff. There is stuck delivery, the off spinner in, and from time to time the armour goes just like that, goes past the outside edge. Good piece of bowling. Yes, he's been very good right throughout the game. He's been steady. Just bowled well within himself. Bowl in the right areas. Most importantly, he's also bowled the right speeds. He's varied his speed really well. You could see a couple of deliveries. He gives it a bit of air when he got that stump in. And there's been a couple of deliveries there. He just sends it quickly across. He's trying to outthink the batters. In addition to that, Malidu completes his overs pretty quickly, helps the over rate. Completes another over, just like that. and face cream 3-in-1 fix එක sharp look එකට trick එක Heels Crest Naimeris sausages, the bite that bites back. It's much more pleasant, colorful dressing, lovely. It's always good to see plenty of people attending your big match.
Yes, certainly it has been a lot of color. They've taken in a lot of effort to organize this big match, especially the Tissa Vidyalaya who are playing the host. They have done a lot, and certainly it has been a very good day on the field and off the field as well. And then they have taken the initiative of broadcasting this game live. That's important. And during the lunch break, we had few discussions with the old boys set up from both the schools. They have stressed out the importance of providing opportunity for these youngsters to showcase their talent and earning recognition. Certainly that's very important. There have been a lot of players from Kalutara Vidyalaya in particular who have gone on to make it big at a national level, play for Sri Lanka. The biggest name, of course, Tilakaratna Dilshan. But we have the likes of Milinda Siriwardana, Malinga Bandar, Dulip Lienage, who played in the 90s. And Pato Mesanka, product of Kalutara Vidyalaya originally. Yes, the last to come out of Kalutara Vidyalaya before he went on to a different school as well. So yes, there have been some players that have made a big name for themselves. Talent in abundance rather. That's why this big match, Battle of Mangosteens, takes a very key part when it comes to school big matches. I think if I'm not mistaken, this is the highly anticipated and much awaited biggest big match in the Kalutara district. So that's the end of another over. Ready? 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. මදයි පෙරුම් පුරලා ගේ හදන්න බඩුත් ගෙනාවා. බු! අම්මේ මෙන්න කරන්න එපා. තාත්තා වැඩ. අප්පාසුනේ එහෙනම් අපි පළවෙනිද ගෙයි වැඩ පටන් ගමු. එයි පුතේ. අපි පස්සේ ගේ හදමු තාත්තේ. අලුත් ගේ හදන්නේ මෙයාලටත් එක්ක තමයි පුතේ. ටෝකියෝ සුපර්. ඕන වැඩකට සුපර්. Tissa Central pretty much exploited all their bowling skills. Having tried all their tricks in the book, still they have only managed to pick up 6 wickets, 188 runs being scored by Kalutara Vidyalaya in a strong position still. But throughout last 10 minutes, once again Tissa Central managing to slip in some quality overs. In return, creating some pressure, stem the flow of runs. Hansakanpuma, the man, got out 36 of 35 deliveries. Tikshana Tharuka, the man who's controlling things out there in the middle for Kalutara Vidyalaya right now. It's 23 of 36 and 2 of 12 to Sidham Dhananjaya. He'll be trying to look for another wicket or two, try to get to 5 wickets. That will be a big moment for him. Malinda Dilshan, if he can get a 5 at this big match, his name will go down in the record books. Has he got one? The keeper rather excited, and once again I won't be surprised if the umpire has a word with the wicket keeper. I think he's off camera, but he is Hemantha, because that is aggressive appealing. Straight away he said not out off the pad. But you cannot rush to the umpire. You cannot, keep running while you're appealing. That is against the spirit of the game. Yes, there are protocols, there are rules to be stick with. Excessive appealing, sometimes considered obnoxious. Front foot defense, 49 overs done, 188 for 6.
fast bowlers for Tissa Central College haven't been able to start things off on a right foot. Spinners done a pretty decent job. A leg spinner again picked up a wicket. Now he too getting his act together. Rambika Mehuranga 2 for 57, aiding Malindu pretty much. So what we didn't see in this attack is a left arm spinner, isn't it? We didn't see generally there in schoolboy matches you get a lot of left arm spinners, finger spinners. Absolutely right. Left arm leggies be proven very successful, especially in these pitches this time of the year. Dry to begin with, hard, give them the sort of backdrop to pick up wicket on a regular basis. Unfortunately for Tissa Central College, surprise, surprise, no left arm spinner to do the stuff. Sithum Dhananjaya has bowled a good over. Sithum Dhananjaya is struggling because Randika Mehuranga has bowled a good over here. He's tried to pull 2 deliveries, hasn't been able to get away. Now he gets a single. I think it's a good thing that he's gone off strike because he was really not picking the bowler well. Randika Mehuranga, though the 2 batters out there in the middle haven't been able to pick him successfully, he pretty much a googly bowler. I think 80% of all his deliveries are googlies like that. If he can mix it up with quite a few leg spinner deliveries well pitched up, I think he will definitely give him a better chance of picking up wickets. Yes, certainly. You have to have that in your weaponry. Blocks it out. So 50 overs have been completed so far today. It's 189 for 6. Hot and spicy රසද ක්‍රීම කොත්තු මී කනකොට Papare beat එකන නැට වේ සෙට් එක තාලෙට ගස්සල boundary උඩින් කප් එක උස්සමුද ඉතින් cheer up කරමු අද උදින් ක්‍රීම කොත්තු මී big match fun ක්‍රීම කොත්තු මී තියනකම් ප්‍රහාරයකට ලක් තිබෙන ඔහුගේ පළමු පන්දුවර තුලදී සේන සිතුම් දරංජය සමගින් තීක්ෂණ තාරුක දැන් පන්දුවල පහර දෙන පිටිකරුවන් දෙදෙනා තීක්ෂණ තාරුක මැනවින් තමන්ගේ ඉනිම ගොඩනගමින් සිටිනේ මේ වන විට තේපානය සඳහා තරගය නතර වෙන නියත 2:50ට යනවා මේ දෙදින තරගයක් නිසා ලකුණු ලබා ගැනීමේ වේගය තරමක් වැඩි කරගත්තොත් එමෙතන හැකියක්බනින් ඉනි මාත්‍රිවල ප්‍රතිවාදී තිස්ස විද්‍යාල කණ්ඩායමට පන්දුර පහර දීමේ වාරය ලබා දුන්නොත් මේ තරගයේ ප්‍රතිඵලයක් මොන හරි බොහෝ විට අපි දකිනවා ගොඩක් වෙලාවට පළමු දිනේ තේපානය වෙන විට ඉනිමක් අත්හිටුවල දෙන්න පුළුවන් වගේ කියන්නේ බොහෝ විට තරගයේ ප්‍රතිඵලයක් බලාපොරොත්තු වෙන්නට පුළුවන් නැත්නම් ඉන් එහාට ඉන් ඔබට ගොස් පන්දුර පහර දෙන්නට උත්සාහ කරනවා කියන්නේ තීරණය පිළිබඳව යම් සැකයක් මතුවෙන ස්ථානයක්. අනිවාර්යයෙන්. මොකද අර ගක්රඩගෙන ස්පෝර්ටි ඩික්ලරේෂන් එක ක්‍රීඩාශීලීත්වය අගයන ඉනි මාත්‍රිවීමක් කරන්න පුළුවන් නම් අවදානම ගත යුතුයි කරන්න දෙයක් නැහැ. අලංකාර ඩ්‍රයිව් කිරීම කොන් ඩ්‍රයිව් පහර පන්දුව ලොං ඔන් කලාපේ නැදී යන්නේ ලකුණු 4ක් ලබා ගන්නවත් සමගින් දැන් තීක්ෂණ තාරුක තමන්ගේ ලකුණු සංඛ්‍යාව 27ක් දක්වා හෙළනම් වඩනවා. කළුතර විද්‍යාලයේ කණ්ඩායම මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 194යි. මේ කොන් රෝපණය ඉතාමත් හොඳින් ස්ට්‍රේට් ඩ්‍රයිව් පහර
හොඳ ජවයකින් යුතුව පහරේල කරනවා. විදුලි වේගෙන් පන්දු 4 සීමාව සේන ඔහු පන්දුව පතිතයට පෙර ෆුල් ටොස් පන්දුවක් වශයෙන් පන්දුව බාර ගන්නවා. එනවර තරමක් චක්තියක් සහිතව පන්දුවට පහර දෙන්නේ එවර පිට යොමු කරනවා පිටේ වදිනවා පන්දුව. ඔහු පහරකට උත්සාහ කරන්නේ නැහැ. නදුලි සිල්වා දෙවන පන්දු වාරය යොමු කරන සිටින ලකුණු 17යි ලකුණු 5ත් සමග. නැවතත් ඉතාමත් හොඳ පන්දුවකින් පන්දු වාරය නිම කරන්නේ නදුලි සිල්වා සමගින් 51 වන පන්දු වාරය නිමයි. ලකුණු 194යි කඩලු 6යි කළුතර විද්‍යාලය කණ්ඩායම. බෙර මේ කළුතර විද්‍යාලීය දාජ සහිතව තරගය නරඹන පාසල් දරුවන් ජාතිය අභිමානී ලෝටම ක්‍යාපාන ජාතික දජ පාසල් දජ සහ ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ දජ අපිට කොනකින් පෙනෙනවා. ලකුණු 194යි කඩලු 6යි 50 දෙවන පන්දු වාරය ආරම්භ වන්නට තිබේ. පන්දුවේ මේ වෙනසක් සිදු කර තිබෙනවා. පන්දුව යමට සඳහා කැඳවා තිබෙනවා තෙනුෂ්ක අෂේ. මුල්මතට එහු මේ ඉනි මේ පන්දුවමට කැඳවා තිබෙන්නේ. දැන් මේ 7 වන කඩුල්ලේ සම්බන්ධතාවය විඳහෙලන්න තමයි ප්‍රබල උත්සාහයක් දරන්නේ. මේ වන විට අවසන් කඩුල්ල හැටියට හංසක අනුපම ලකුණු 36කට දැවි ගියේ. එවර අවස්ථාවක් ලබා දුන්නා. මෙන්න ඔබ සඳහන් කර ඇසෙම මේ කඩුල්ල දවාගෙන මේ සම්බන්ධතාවය බෙද හැලීමට. නමුත් ෆෝවර්ඩ් ෂොට් ලෙග් ක්‍රීඩකයාට හැකියාවක් ලැබෙන්නේ නැහැ පන්දුව එක්වර රැක ගැනීමට. ඔහුගේ තරමක් ඉදිරියේ පන්දුව පතවන්නේ. නමුත් ඔහුගේ වගකීම වන්නේ අහලින් පහලින් යන පන්දු නවතලීම. අහලින් පහලින් පොඩක් එහායින් ගියේ. ලකුණු 195 මිලක පන්දුව ආරක්ෂාකාරීව පන්දුව පිළිගන්නවා තීක්ෂණ තාරුක විසින්. තෙනුෂ්ක අෂේ තාමත් මේ පන්දු වාරය තුලදී ලකුණක් පමණයි ලබා දී තිබෙන්නේ. විශේෂයෙන්ම පාදරේ ගොසෝ ඩ්‍රයිව් කිරීම සාර්ථකයි. ලකුණක් ලබා ගන්නට අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. පොයින්ට් කලාපෙදී පන්දුව නතර කර ගන්නවා. විශේෂයෙන් මේ පාසල් දෙකේ ක්‍රීඩකයන් විනය ඉතාමත් ඉහළ මට්ටමක තබාගෙන ක්‍රීඩා කරන අපේ ගැන අවධාරණය යොමු කළ යුතුයි. ඒ ගැන අපි කිසිම විටක දැක්කේ නැහැ විනිසුරුවරයෙක් විසින් යම් අවවාදයක්වත් ලබා දෙන වේලාවක් මේ තරගය තුලදී. නෑ ඉතාමත් වැදගත්. හොඳ පන්දුරක් ගැනීමක් 1යි 2යි ලකුණු 3ක් ලබා ගන්න තිබු අවස්ථාවක්. ලකුණු දෙකකින් සෑහීමකට පත් වෙන අපිටකරුවන් දෙදෙනා ඒත් සමගින් 52 වන පන්දු වාරයේ අවසානයේ ලකුණු 197යි කඩලු 6යි කළුතර විද්‍යාලය කණ්ඩායම. මටත් ඕනේ තාත්තා වගේ වෙන්න. එහෙනම් අපි රසගුණ තියෙන වෙජි කෑමක් හදමු. අම්මේ මේවා රසකාරක නැති නියම ස්වභාවික රස. ප්‍රෝටීන් ගුණයයි අපේ කුළුබඩු රසයයි. ස්වාභාවික කුළුබඩු පමණක්ම යොදා නිෂ්පාදනය කර බෙදාහරින විජය සෝයා නගට්ස්. වෙජි නම් වෙජිම තමයි. ලකුණු 197යි කඩලු 6 තේ පානේ සඳහා තවත් මිනිත්තු
20ක් පමණ තමයි ඉතුරු වෙ තිබෙන්නේ. ලකුණු 197ක් ලබාගෙන තිබෙන්නේ. දැන් මේ වන විට පන්දු වාර 26ක් දිවාහාරයෙන් පසුව යොමු කර තිබෙනවා. ලකුණු 91ක් ලබාගෙන තිබෙනවා. කඩලු 4ක් බිඳ වැටී තිබෙනවා. මම හිතන්නේ කණ්ඩායම් දෙකටම සමතත්වයේ පසුවන කාල පරාසයක් තමයි දී. යාත්‍ර වාරයේ බෑක්වර්ඩ් පහර කළ කරනවා. පන්දුව ඇදී යනවා බෑක්වර්ඩ් පොයින්ට් කලාපයෙන් ඩීප් බෑට්මන්ට් පොයින්ට් කලාපයේදී පන්දුව රැකගෙන බාර කරනවා. ඇතනම දිවා තේපානයට තරග නතර කරන විට පන්දුවාර 60ක් සම්පූර්ණ කර තිබිය යුතුයි. ඒ කොහොමදත් දැනට 52ක් සම්පූර්ණ කර හමාරයි. බොහෝ විට මේ තරගයේ මේ දක්වා පන්දු යැවීමේදී පන්දු යවන කණ්ඩායම ඉතාමත් හොඳින් අවශ්‍ය කරන කාලයට අනුව නියමිත පන්දුවාර සංඛ්‍යාව යවීමට හැකියාවක් ලබාගෙන තිබෙන අගය කළ යුතුයි. එහතර වාරයේ මම හිතන්නේ උඩ පන්දුවකට අවස්ථාවක් වශයෙන් පන්දු යවන්නත් සඳහන් කරනවා. පන්දු රකින්නනුත් ඒ ආකාරයේ යම්කිසි ඉරියව් දැක්වීමක් සිදු කරනවා. කෙසේ වෙතත් කඩු රකින්න අතින් පන්දුව ගිලිහි ගියා. මම හිතන්නේ අවස්ථාවක් ගිලිහි ගියා වගේ තමයි බොහෝ දෙනාගේ ඉරියව් පෙන්눔 කරන්නේ. ඔව් උඩ පන්දුවක් 1යි 2යි 3 වෙනි අවස්ථාවේ බිම අතරනවා. හොඳ පන්දුවක් තියුණු දක කැවීමක් සහිතව පන්දුව යොමු කරන්නේ නදුන් සිල්වා. ඔහුගේ 3 වෙනි පන්දුවාරය යොමු කිරීම සඳහා කැඳවා තිබෙන අතරතුර ලකුණු 20ක් දැන් 7 වෙනි කඩුල සඳහා සම්බන්ධතාවය. ඉවර තරමක් වෙලා ගුවනේ පා කරහන පන්දුවට ඩ්‍රයිව් කිරීමක් පන්දුවට ලකුණක් ලබාගන්නට අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. සමන වේගය දැනට 3.7යි 8ක දල වේගය රඳවාගෙන පන්දුවට පහර එල්ල කරන්නේ. ඊට පෙර 4.4ක පමණ වේගයක් රඳවාගෙන අපි දුටුවා පළවෙනි කඩුල්ල පමණක් දෙවි ගොස් තිබෙනාස්වදී ලකුණු ලබාගත් ආකාරය. පන්දුවාරයේ අවසන් පන්දුව වෙතට තිබෙන්නේ නදුන් සිල්වා සාර්ථක පන්දුවාරයක් ලකුණු 2ක් පමණයි පන්දුවාරය තුල. යාත්‍ර වාරයේ පියවර කිහිපයක් ඉදිරියට පැමිණෙමින් පන්දුව අනගත කරන්න උත්සාහ කරත් සාර්ථක නැහැ. සිතුම් දනංජගේ එවර උත්සාහය එත් සමගින් 53 වන පන්දුවාරය අවසන් වන්නේ. ලකුණු 199යි කඩලු 6යි කළුතර විද්‍යාලයේ කණ්ඩායම. ලකුණු 199 කඩලු 6යි. දැන් නැවතත් තෙනුෂ්කා ෂේන් පන්දු යවන්නේ. එවර පායින කෙලින් පතකට පන්දු අපේ ආරක්ෂාකාරී පන්දු පිළිගන්න ලකුණක් ලබාගෙන අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. 3.7යි 4යි ලකුණු ලබා ගැනීමේ වේගය. එවර හොඳ පන්දුවක්. පායින තරමක් ආක්‍රමණය කරන්නේ තෙනුෂ්කා ෂේන්. නමුත් පිටිකරුවා පසුපාදයට ගොස් වරම් පන්දුවට පහර එල්ල කරලා ලබාගෙන අවස්ථාවක් ලැබෙනවා. ඩ්‍රයිව් කිරීම පන්දුව ඇදී යනවා ලොං ඔෆ් කලාපයට එක් ලකුණකට පහසුවෙන් කල් වෙලා තිබුණා. ලකුණු 200 සම්පූර්ණ කරනවා කළුතර විද්‍යාලයේ කණ්ඩායම. කඩලු 6ක් දැවි 54 වන පන්දුවාරයේදී. මෙන්න කළුතර විද්‍යාලයේ කණ්ඩායම පිළිගන්නවන ඉන්න එකම ලකුණු 200යි ප්‍රධාන ලකුණු පූර්වයේ සටහන් වී තිබෙනවා. කඩලු 6ක් දැවි ගොස් තිබෙන අතර වාරයේදී තේපානයට පෙර ආතුව ශ්‍රී පහරක් එල්ල කරන්නේ 19 අවස්ථාවේදී සාර්ථකයි. ලකුණු 4යි යනුව ලොං ලෙග් දිසින් ලකුණු 4 එකතු වෙනවා. සමනේ තේපානය වෙන අවස්ථාවේදී කඩලු 9ක් දැවි ගොස් තිබුණොත් තවත් පැය භාගයක් තරගයේ පවත්වාගෙන ආ යුතුයි. එහෙම නැත්නම් සීලමකකින් දැන පත්ගේ පකන කඩල සම්බන්ධතාවය ඒ පැය භාගය තුල රඳවා ගත්තොත් තේ පස්සතන නගල පස් විනාඩි 2ක ලබා ගන්න. සෙනින්සොත් වස්වෙන් වෙන වේලාවෙනේ පැයගේ අඩු වෙනවාද? අතෙන් දෙවෙනි සමෙන් අවසාන කාල පරාසය පැයකමාර ෆෝට් ෂොට් ලෙග් ක්‍රීඩකයා උත්සාහයක් දරනවා උඩ පන්දුවක් වශයෙන්. රැකගන්නට නමුත් 54 වන පන්දුවරේ අවස්ථාවේදී
අවසන් වටේ ලකුණු 204යි කඩලු 6යි කළුතර විද්‍යාලයේ කණ්ඩායම. හොඳයි මේ වෙනකොට උතිහක් ලබාගෙන නොදවි ක්‍රීඩා කරන එකාන්තයක සිතුම් දනංජය නොදවි ලකුණු 11යි. තීක්ෂණ පන්දු 52කට මුණ දෙ තිබෙන ඉල්ලීමක් කරන අවස්ථාවේ බලමු. එල්ලීම කුමක් සඳහාද උඩ පන්දුවක්ද කඩුල්ල මාකේ වරදක්ද? සෑහෙන ඉහළ කොටසේ පාදයේ පන්දුව වදින්නේ. එවර ඩ්‍රයිව් කිරීම ස්වීප කවර්ස් කලාපයට පහසු වෙන එක ලකුණයි. නදුල් සිල්වා නැවතත් සාර්ථක පන්දුවාරයක් ක්‍රියාත්මක කරමින් සිටින ලකුණු 26ක් හත්වන කඩුල්ලට මේ පිටිකරුවන් දෙදෙනා තීක්ෂණ සමගින් සිතුම් ගොඩනගා තිබෙනවා. ආරක්ෂාකාරී පියවරක් ලකුණක් ලබා ගන්නට අවකාශ නැහැ. එදමත් මේ මහා ක්‍රිකට් තරග ගැන කතා කරද්දී විශේෂයෙන්ම කළුතර විද්‍යාලයත් තිස්ස විද්‍යාලයත් වසර 63ක් තිස්සේ මේ තරගය පවත්වා තිබෙනවා. එයත් අපි විශේෂයෙන්ම අගය කළ යුතුයි. 55 වන පන්දුවාරයේ අවසන් වන්නේ පන්දුවත් සමගින් ලකුණු 205යි කඩුළු 6යි කළුතර විද්‍යාලයේ කණ්ඩායම පන්දුවාර 55ක් අවසන්. ඇති මුදලට ඇංක නිව්ඩෙල් යෝගට්. යෝගට් එකක් විතරක්ම නෙවෙයි. DR20 ප්‍රොබයොටික් සමග දෙගුණයක යහගුණෙන් ඔබේ පෝෂණයටත් වැළක්. ඇංක නිව්ඩෙල් යෝගට්. ඇංක නිව්ඩෙල් යෝගට්. යෝගට් එකක් විතරක්ම නෙවෙයි. ලකුණු 205යි කඩුළු 6යි. මේ 63 වන මැංගුස් සටන කළුත තිස්ස ජාතික පාසල සමගින් කළුතර විද්‍යාලයේ ක්‍රීඩා කරන්නේ. මේ තරග 62ක වැඩි ගෞරව තිබෙන්නේ කළුතර විද්‍යාලයේ කණ්ඩායමට. කළුතර විද්‍යාලයට 13ක් පමණයි ජයග්‍රහණ තිබෙන්නේ. ජයග්‍රහණ කර තිබෙන්නේ තිස්ස ජාතික පාසල. කළුතර විද්‍යාලයේ මෙතන තරග 26ක් මගේ මතකයේ නිවැරදි නම් තරග 26ක් ජයග්‍රහණ කර තිබෙනවා. පන්දුවේ මේ වෙනසක් සිදු කරමින් වේග පන්දුවයන් කැඳවා තිබෙනවා පන්දු යැවීමට. අජිත බුද්ධිල කැඳවා තිබෙන්නේ පන්දු යැවීම සඳහා ඔහුගේ 6 වන පන්දු වාරයේ දිනේ පළමු කඩුල දබාගත් පන්දු යවන්න. හැම විටම මේ නායකයා විසින් හැම ඉතා ඉක්මනින් පන්දුවයන් වෙනස් කරමින් වේග පන්දුවයන් කැඳවනවා. දඟ පන්දුවයන් සමග සංකලනය කරනවා. මම ඉතාමත් හොඳයි. නැත්නම් 103කට එකකට දැවි ගොස් තිබෙන අවස්ථාව දැන් 205යි කඩලු 6යි. කණ්ඩායම් දෙකම වරින් වර එකිනෙකා පරෙමින් ඉදිරියට එනවා. එයා තමයි විශේෂම ක්‍රීඩා විවිධත්වය. මොකද අර one sided one nose game කියලා කියන නැත්නම් එක පැත්තකට විතරක් වාසිදායක කණ්ඩායමක් විතරක් ක්‍රීඩා කිරීම තමයි මෙතන. මෙතන කණ්ඩායම් දෙකම ඉතාමත් හොඳින් සමව තමන්ගේ මේ ඉනිම දියත් කරනවා. පන්දු යවන්නත් එහෙමයි පන්දුර පහර දෙන ඇත්ත එහෙමයි. දිවාරෙන් පසු යවන 30 වන පන්දුවාරය යොමු කරන්නේ. ලකුණු 99ක් ලබාගෙන තිබෙනවා දිවාරෙන් පසුව මේ
කළුතර විද්‍යාලයේ ක්‍රීඩකයන් කඩුළු 4ක් ඔවුන්ගේ බිඳ වැටෙද්දී ගෞරවය සමසමව බෙදී යන්නේ දිවාරේ සහ තේපානේ අතරතුර මේ කාලපරාසය. මේ අජිත බුද්ධිල උදෑසන ආරම්භක කඩුල දවාගත්තේ ඔහු කෞශලගේ කඩුල්ල ස්ක්වයර් ඩ්‍රයිව් පාර කෙල්ල කරේ නොතොඩ හරියාකාරව ස්ථානගත ගන්න හැකියාවක් ලැබුණේ නැහැ. කෙලිම පොයින්ට් ක්‍රීඩකයා අතරමයි පන්දුව ලබා දුන්නේ උඩ පන්දුවක් හැටියට. එවර ඩ්‍රයිව් කිරීම ස්ථානගත කිරීමේ තරම් සාර්ථක නැහැ. ලොං ඕම මිඩ් ඔෆ් කලාපේ පන්දු රකින්නේ ක්‍රඳවා තිබුණා. ඒත් සමගින් ලකුණක් ලබා ගන්නට අවස්ථාව ලැබෙන්නේ නැහැ. 3.6යි 8යි ලකුණු ලබා ගැනීමේ වේගය අර දෙදින තරඟ රටාව තුළ ඉතාමත්ම හොඳ ලකුණු ලබා ගැනීමේ වේගයක්. නමුත් අර මහා ක්‍රිකට් තරඟයක් නිසා යම් උද්‍යෝගයක් මීට වඩා තියෙන්නට තිබුණා. අර අපි දුටුව අපේ ලකුණු 50 අතරතුර පන්දුර පහර දුන්න ආකාරයේ පිටිකරුවන් දෙදෙනා මේ ඉනිම තුල හොඳ පන්දුවක්. කෙවර කෙටි පන්දුවක් පැමිණෙන්නේ පිටේ ඉන්න කෙලින් ආරක්ෂාකාරීව පන්දුව පිළිගන්නවා. මම හිතන්නේ පිටිකරුවෙක් කෙටි පන්දුව සේන මීට වඩා ඵලදායී ආකාරයෙන් භාවිතා කරන්න පුළුවන්. වේග පන්දුවෙන් ඒකාකාරී පන්දුවෙන් ලබා ගන්නට තිබෙන කඩුළු සංඛ්‍යාව පිළිබඳව ගැටලුවක් එනවා. මොකද ඕන කෙටි පන්දුවේ මේ වගේ දේවල් සිද්ධ කළ යුතුයි. මේ පන්දුවන්ගේ සටහන අජිතේ 6 වෙනි පන්දුවාරයක් කෙල්පුන් සැරේ කඩුළු මාලිදු දිල්ෂාන් පන්දුවර 17යි නිලකුණු පන්දුවර 3යි 45කට කඩලු 3ක්. ඔහු තමයි හොඳම පන්දුවේම වාර්තා කරන්නේ මේ ඉනිම තුල මේ වෙන විට. ඊළඟ පන්දුවත් නිදැල්ලේ යමිට හරනවා පන්දුවර පහර දෙන පිටිකරුවයිත් සමගින් 56 වෙනි පන්දුවාරයේ නැත්නම් තේපානෙන් අනතුරු යොමු කළ 30 වෙනි පන්දුවාරයේ නිමාව දකිනවා. ලකුණු 205යි කඩලු 6. Heels Crest 9mm sausages. The bite that bites back. දිවාහාරෙන් පසු වෙන 31 වෙනි පන්දුවාරය. ඔව් තේපානට තවත් විනාඩි හරියටම 9ක පමණ කාලයක් ඉතුරු තිබෙන්නේ. ඒ අනුව අපි දැන් කතා කරා තේපානේ වෙන විට කඩුළු 9ක් දෙවි ගියොත් තව පැය භාගයක් තරඟේ පවත්වනවා. නමුත් ඒ එසේ වෙන ආකාරයක් නැහැ. මේ පිටකරුවන් දෙදෙනායි තමත් හොඳින් කණ්ඩායමේ ලකුණු සංඛ්‍යාව වැඩි කරගන්න හොඳ උත්සාහයක් දරනවා. ලකුණු 205 අපි උදෑසන තනතුරුවේ වාර්තාවේ ඇසල සඳහන් කළ ලකුණු සංඛ්‍යාව. ඒ කියන්නේ කළුතර විද්‍යාලයේ මේ වෙන විට ඔවුන්ට සරිලන ඉලක්කයක් සපුරාගෙන අවසන් පළමුවෙනිම සඳහා දැන් ඇසල කියපු ලකුණු 200 හරි. දැන් එතනින් එහා විද්‍යාලය කණ්ඩායම ලකුණු ලබා ගැනීම සිදුවේ. වෙන එවරීලිම සාර්ථකයි යනුව දැවි යනවා 7 වන කඩුල්ල. නාදුන්ද සිල්වාගේ 5 වන පන්දුවාරයේ ඔහුගේ කැඳවීම මේ කැඳවීම තුළ ඔහු පිට යවන 4 වන පන්දුවාරයේ ඉතාමත්ම හොඳින් පන්දුව ඔහුගේ පළමු පන්දුවාරයට ලකුණු 12ක් ලබා ගත්තා. නමුත් ඉන් පසුව ඔහුට දැන් ලකුණු 8ක් තුල දැන් මේ කඩුල්ලකුත් දවා ගැනීමට සමත් වෙනවා. මේ පොන්රෝපණය කඩුල්ල මා කිරීම වලට හසුන ශාන්ත කඩු රකින්න උඩ පන්දුවරක් ගන්නවා කඩුල්ල බස් හිඳිමින්. යනුව 7 වෙනි කඩුල්ල අහිමි වන්නේ ඉෂාර මාලිත් කඩුල්ල රකින්න ක්‍රීඩකයා උඩ පන්දුවරක් ගන්න තියෙන අදුන්ද සිල්වා දැවි යන කඳු කමියක් දැක්වලා සිටිනවා. Haley Solar, the #1 solar provider in Sri Lanka. Specialists in renewables and energy storage systems. Our EnergyNet solution offers a wide range of off-grid, hybrid and battery backup systems. All our installations are custom designed, installed, commissioned and maintained, ensuring the highest quality with our market expertise over 100 years.
3-in-1 fix එක. sharp look එකට trick එක. ලකුණු 205යි කඩලු 7යි. ආරක්ෂාකාරයෝ පන්දුව පිළිගන්නා පළමු පන්දුව නිත්තික දිෆොන්සේකා. මේ අවසන් කඩ ලැබුණු රූපනේ. පිත්තේ යාන්තම් වැදුණු පන්දුව උඩ පන්දුවක් කියලා කඩලුකිනකට ගියා පාස් වෙන රැක් ගන්නවා. හොඳ පන්දුවක් විතරම ලොකු දංගවීමක් තිබුණ නැතත් පිත්තේ යාන්තම් කෙලවරේ වදිනට තරම් ප්‍රමාණවත්. නදුන් සිල්වා සාර්ථක පන්දුවාරයක් කිසිදු ලකුණක් ලබා දී නැහැ මේ පන්දුවාරය තුළ ඔහු කඩුලක් දවා ගැනීමට සමත් වෙනවා. ඔහුගේ දෙවන වන කැඳවීම ඔහු තාමත්ම සාධාරණීකරණය කරනවා නායකයා වෙනුවෙන්. ඒ අතර වාරයේ ෆුල් ටොස් පන්දුව ඩ්‍රයිව් කිරීම සාර්ථකයි. පන්දුව ඇති යනවා මීඩ් ඔෆ් සහ ලොං ඔෆ් සහ එක්ස්ට්‍රා කවර්ස් කලාපාතට තුලින්. ඒ අතර වාරයේ ලකුණු දෙකක් ලබා ගන්නවා ප්‍රතිකරුවන්. ඒ 207 වන ලකුණ එකතු කරන්නේ කළුතර විද්‍යාලයේ කණ්ඩායම. පන්දුවාර 57ක් අවසන්. ලකුණු 207යි කඩලු 7යි කළුතර විද්‍යාලයේ කණ්ඩායම. යෝගට් එකක් විතරක්ම නෙමෙයි. හොඳයි මේ වනට ලකුණු 207යි කඩලු 7යි. තීක්ෂණ ලකුණු 31ක් නිතික ලකුණු 2ක්. 8 වන කඩුල්ලේ සම්බන්ධතාවය මේ දැන් ගොඩ නැගෙන්නේ. මෙට පෙර අවසන් පන්දුවාරයේදී කඩුලු 7 කඩුල්ල දෙවි ගියා. මාළදී කෙඳවා තිබෙන පන්දයම සඳහා ඉනිමේ වැඩිම කඩුලාභියා කඩලු 3ක් දවාගෙන තිබෙනවා. ඔහු මේ ඉනිම තුල ලකුණු 45කට ඔහුගේ 18 වන පන්දුවාරයේ ක්‍රියාත්මක කරන්නේ. තීක්ෂණ තාරුක පන්දු 61ක් පුරාවට මුහුණ දෙමින් ලකුණු 31ක් ලබාගෙන ක්‍රීඩා කරනවා කළුතර විද්‍යාලය වෙනුවෙන්. ආරක්ෂාකාරී පියවරක් මේ වන විට 63 වන මැංගොස්ටින් මහා සටන කළුතර පුරවරේ තරගේ පැත්තෙනේ මග්ගොන සරේ ක්‍රීඩා පිටියේ බස්නාහිර පළාත් ක්‍රිකට් සංගමයේ පූර්ණ අධීක්ෂණය යටතේ තමයි මේ ක්‍රීඩා පිටිය පවත්වාගෙන යන්නේ. බස්නාහිර පළාත් ක්‍රිකට් සංගමය විශේෂයෙන්ම සෑහෙන ක්‍රීඩක රැසක් බිහි කරනට දායකත්වය ලබා දුන් ආයතනයක්. එවනට 4ක පමණ කාලයක් තිබුණා අතේ පානි සඳහා තරගෙන අතර ගන්න. සේන තරම් දැඩි අවරශ්මයක් දකින්න නැහැ සරේ විලේජ් ක්‍රීඩා පිටිය ආවට සහය තුල. නමුත් යම්කිසි රස්නේ උෂ්ණත්වයේ වැඩි ගතියක් අපිට දැනෙන්නට තිබෙනවා. මොකද මේ දිනවල පවතින කාලගුණය විශේෂයෙන්ම අපි දන්නවා දැඩි උෂ්ණ ප්‍රවාහයක් නැති නිසා වාතයේ තෙතමනය වැඩි. ඒකට ඇඟට දාඩිය දාන වැඩි. ඒතර අර ශරීරය මෙන්න ඉහළ හස්කුස කිසිම වලාකුළක් පේන මානයක නැහැ. යාන්තම් තැනින් තැන සුදු පැහැති වලාකුළු කීපයක් තියෙනවා. ආසන්න වර්ෂාවක තර්ජනයක් නැහැ. පිටිකරව සූදානම් නැහැ. ඒ අනුව හරියාකාරව තමගේ සීමාවෙන් ඈත් වෙනවා. විනිසුරු අජීවී පන්දුව බවට සංඥා කරනවා. මොකද අපි කියන්නේ මේ දිනවල අන්තර් මෝසම් කාලගුණික තත්ත්වයක් පවතින්නේ. මූද පැත්තෙන් මූද එන මායන සුළං ප්‍රභාවයක් නැහැ. ඒතරේ තෙතමනේ සහිත සුළං නැති නිසා වියලි තත්ත්වය තවත් වැඩි වී තිබෙනවා. අවසන් පන්දුව පන්දුව පායන නිවත ගමන් කරන්නේ කිසිදු ආබාධයක් නැහැ. පිටිකරුවාට ඒත් සමගින් 58 වන පන්දුවාරයේ නිමයි ලකුණු 207යි කඩලු 7යි කළුතර විද්‍යාලයේ කණ්ඩායම. face wash and face cream 3-in-1 fix එක sharp look එකට trick එක
heels crest. පනස් නමන පන්දුවරේ ආරම්භ කරන්නේ ලකුණක් පළමු පන්දුවටම 208 වන ලකුණ එකතු කරගන්නේ කළුතර විද්‍යාලයේ ක්‍රීඩකී නිතිකදී ෆොන්සේකා. ඒ ලකුණත් සමගින් ඔහුගේ පෞද්ගලික ලකුණු සංඛ්‍යාව ලකුණු 3ක් දක්වා හෙළනගෙනවා. දැන් ලකුණු ළමගේ වේගය වැඩි කිරීම කළ යුතුයි. ඉනිම අත්තිරණට තීරණය කරන්නේ නැත්නම් මොකද තවත් කඩු 3ක් අත දැසෙන 208ක් ලබාගෙන දෙසියටයි ගල්ලු 7යි නිතික ලකුණු 3ක් තීක්ෂණ ලකුණු 31ක් තීක්ෂණ හොඳ ඉනිමක් ගොඩනගන තවත් පන්දු 3යි ඉන් පාසුව තේපානේ සඳහා තරගෙන අතර කෙරේ සේන අනිවාර්යයෙන් බොහෝ දෙනෙක් මේ වෙලාව වෙනතුරු බලා සිටිනවා මොකද විශේෂයෙන්ම මේ මැද සිටින ක්‍රීඩකයන් 13 දෙනා සහ විනිසුරුන් දෙදෙනා දක්ෂ පන්දුව නතර කරේ පගේ අවස්ථාවේදී නියත වශයෙන්ම ලකුණු 4ක් අපහැරියා කියන්නට පුළුවන්. එක ලකුණක් පමණයි ඒ 208යි 209යි කල්ලු 7යි මේ පුනරුපණය. විශිෂ්ටයි. විශිෂ්ට පන්දු රැකීමක්. ආරක්ෂාකාරී පියවරක් නීතිකදී ෆොන්සේක දැන් ඔහු දන්නවා මේ පන්දුවෙන් පසු අනිවාර්යෙන් තේපානේ සඳහා තරගෙන අතර කරනවා. ඒ නිසා ඔවුන් බොහෝට උත්සාහ කරන්නේ ලකුණු ලබා ගන්නට නෙවෙයි ආරක්ෂාකාරීව ක්‍රීඩා කරන්නට. මේ අවසන් පන්දුව බොහෝ විට තේපානේ සඳහා තරගෙන අතර කරන්නට. ඒත් සමගින් 59 වන පන්දුව ආරේ නෙමෙයි පන්දුව නදුන්ම බේසක් ඉවත් කරමින් තේපානේ සඳහා තරගෙන අතර කරනවා. අපි බල හිටියේ කොවිලේ තේපානේ සඳහා තරගෙන නදුන්ට හදිස්සි යන ලකුණු 209 කඩලු 7යි කළුතර විද්‍යාලයේ කණ්ඩායම තේපානේ සඳහා තරගෙන අතර කරන අතරතුර පන්දුවර 59ක් අවසානයේ තීක්ෂණ තාරුක නද වේ ලකුණු 32යි පන්දු 69ක් තුල නිතිකදී ෆොන්සේකා ලකුණු 3යි පන්දු 6ක් තුල පන්දුවර 59ක් කියන්නේ දිවාහාරය සහ තේපානේ අතරතුර පන්දුවර 33ක් යොමු කරනවා තිස්ස විද්‍යාලයේ කණ්ඩායම ඔවුන් කඩලු 5ක් දවාගන්නට සමත් වෙනවා වැඩි ගෞරව හිමි කරගන්නවා මේ කාලපරාසය තුළ. ඒ වගේම ලකුණු 103ක් ලබා ගන්නට සමත් වෙනවා කළුතර විද්‍යාලයේ කණ්ඩායම මේ පන්දුවර 33 තුළ ඔවුන්ගේ හැකියාවන් විදහා දක්වමින්. ඒ අනුව ලකුණු 209යි කඩලු 7යි කළුතර විද්‍යාලයේ කණ්ඩායම. පිටිකරන දෙදෙනා පාසල් දජ යටින් රැගෙන යන ආකාරය දැන් ලකුණු 209 කඩලු 7යි මේ ලකුණු සටහන කළුතර විද්‍යාලයේ කණ්ඩායමේ ලිවිර්සෙන් මිත් ලකුණු 29යි කෞශල අමෝදේ ලකුණු 6යි යුතික දිල්රුක් ලකුණු 74යි දිනුක තිසර ලකුණු 3යි රනුෂ් සේනා ලකුණු 5යි හංසක අනුපම ලකුණු 36ක් සමගින් තීක්ෂණ තාරුක නොදෙවි ලකුණු 32යි සිතුම් දනංජය ලකුණු 11යි නීතිකදී ෆොන්සේකා නොදෙවි ලකුණු 3ක් ලබන ක්‍රීඩා කරන අතිරේක ලකුණු 10ක් සමගින් පන්දුවර 59යි ලකුණු 209යි කඩලු 7යි කළුතර විද්‍යාලයේ කණ්ඩායම පනමින් පන්දුවර පහර දෙමින් මේ තිස්ස ජාතික පාසලේ පන්දුවරන්ගේ සටහන අජිත බුද්ධිලා ආරම්භ කඩුල දවාගන්නේ ඔහු පන්දුවර 6යි ලකුණු පන්දුවර 2ක් සමගින් ලකුණු 26කට කඩුලයි වැඩිම කඩුලාභියා මනින්දු දිල්ෂාන් පන්දුවර 18යි ලකුණු පන්දුවර 4යි ලකුණු 45කට කඩුල 3යි රන්දික මිහිරංග ලකුණු 58කට කඩුල 2යි පන්දුවර 14ක් ලකුණු පන්දුවරයක් ඒ වගේම නදුන්ද සිල්වා පන්දුවර 6යි ලකුණු 24කට කඩුලයි අතිරේක ලකුණු 10ක් මේ පන්දුවරන් ලබා දෙනවා. ඒ අතර වාරයේ පන්දුවර 59ක් අවසානයේ ලකුණු 209යි කඩුලු 7යි තිස්ස ජාතික පාසල මේ දිවාහාරයෙන් පසුව තරගයේ සුවිශේෂී අවස්ථාව අපට දැකනට ලැබෙන්නේ ඔවුන් අපට සඳහන් කරා සේම පන්දුවර 33ක් යොමු කරන්නට සමත් වුණා. ඒ වගේම කඩලු 5ක් බිඳ වැටෙනවා. ඒ වගේම පිටිකරුවන් විශේෂයෙන්ම හංසක තරමක් ප්‍රවේගකාරීව පන්දුවර පහර දෙන්නට උත්සාහ කරා. මේ ඉන්පසු දැවියන කඩුල්ල ඉනිමේ සිවන කඩුල්ල දැවියන ආකාරය හංසක සමගින් තීක්ෂණ තාමත්ම හොඳින් පන්දුවට පහර දුන්නා. ලකුණු ලබා ගැනීම තරම ප්‍රවේගකාරී ඉනිමක් ක්‍රීඩා කරන්නට හංසක සමත් වුණා. මේ හංසකගේ ඉනිම හංසක විශිෂ්ට පහරවල් කිහිපයක් තමත් හොඳින් 4 පහරවල් 6 පහරවල් ලබා ගැනීමෙන් ලකුණු ලබාගත් ආකාරය තමයි පෙනියන්නේ. එසේතත් හංසක සමගින් තීක්ෂණ ඉනිමට ලකුණු 50කට ආසන්න ලකුණු සංඛ්‍යාවක් ගෙනෙන්නට සමත් වුණා. අවසානයේ හංසක දැවියන ආකාරය මේ හංසක උඩ පන්දුවක් ලබා දෙමින් දැවියනවා. ඉන්පසුව සිතුම් දනංජය කඩුලට පැමිණෙන සිතුම් දනංජය සමගින් තීක්ෂණ
නමුත් සිතුම් දරංජය අවසන් කඩුල වශයෙන් තේපානයට පෙර ආතුව දැවියන්නේ යනුව ලකුණු 209 කඩලු 7යි කළුතර විද්‍යාලයේ කණ්ඩායම. කළුතර විද්‍යාලයේ පන්දුවර 59 තුළ ලකුණු ලබාගත් ආකාරය 4 පහර 23ක් 6 පහර 5ක් සමගින් කෙටි ලකුණු බොහෝමයක් මේ තීරයට දක්නට ලැබෙනවා. පන්දුවර 59 ක්‍රීඩා කරදී ලකුණු 209 ලබා ගැනීමට මේ සම්බන්ධතාවයන් ගොඩනැගුණු ආකාරයේ කතා බහට ලක් වෙන සම්බන්ධතාවයේ දෙවන කඩුල්ල යුතික දිල්රුක් සමගින් ලිවිරු සෙන්මිත් ඉන්පසුව නැවතත් කතා බහකට ලක් වෙන්නේ 6 වෙනි කඩුල්ලේ සම්බන්ධතාවය හංසක අනුභව සමගින් තීක්ෂණ තාරුක ලකුණු 40ක් ගොඩනගනවා පන්දු 42ක් තුල. ඉන්පසුව 7 වෙනි කඩුල්ලට තීක්ෂණ තාරුක සමගින් සිතුම් දනංජය ලකුණු 26ක් ගොඩනගනවා. බහට ලක් වෙන සම්බන්ධතාවයන් බවට පත්වන්නේ කළුතර විද්‍යාලයේ ඉනිම තුළ අනුව ලක්ෂ්‍ය 9 කඩලු 7යි පන්දුවර 59ක් අවසානයේ දැන් තරගයේ තේපානය සඳහා නතර කර තිබෙන්නේ. නැවතත් තේපානයෙන් අනතුරුව ඔබ සමග සම්බන්ධ වීම බලාපොරොත්තු වෙන ලබා දෙනවා සම්බන්ධතාවයේ ප්‍රධාන පාලක මැදිරියට. දැනට කොළඹ විශ්වවිද්‍යාලයේ වෛද්‍ය පීඨයේ කතිකාචාර්යවරියක් ලෙස කරනවා. එසේම වසර 62කට පසුව තිස්ස මධ්‍ය විද්‍යාලයේ මැදිහත් වීමෙන් ප්‍රථම වරට සිදු කරන සජීවාදී තිස්ස මධ්‍ය විද්‍යාධිකර්තෘ ලෙස විද්‍යාලය කරන්නේ 36 නොවැම්බර් 5 වෙනිදා. අධිකර්තෘ හා නිර්වාතෘ වන්නේ නීතිඥ H.A. ආබ්‍රෝ මැතිතුමා. 1943 දී විද්‍යාලය වර්තමාන ස්ථානයට ගෙනනු ලබන අතර CWW කන්නංගර මැතිතුමා
H.A. ද ආප්‍රු මැතිතුමා අතර ඇති මිතුවෙන් 1945 ජූනි 30 වැනි දින එය මධ්‍ය මහා විද්‍යාලය රජයට පවරා ගනු ලැබෙනවා. මෙසේ ආරම්භුණු තිස්ස මධ්‍ය විද්‍යාලය දිනෙන් දින යෙහිකින් වැජඹෙන මාගේ සුභාශිංසන ගෙන එනවා. මම ජයන්ත සිල්වා SASකම් පෞද්ගලික සමාගම සහ වන්මික්ස් පෞද්ගලික සමාගමේ කළමනාකාර අධ්‍යක්ෂිකාව ලෙස මෙවර පවත්වන 63 වන මැංගුස් සටන සඳහා මාගේ උණුසුම් සුබපැතුම් එකතු කරන අතර ප්‍රථම වරට ආදිශිෂ්‍ය සංගමයේ මූලිකත්වයෙන් සිදු කරනු ලබන සජීවී තරඟ විකාශනය සඳහා ප්‍රධාන මූල්‍ය දායකත්වය අප ආයතනයෙන් ලබා දීමට හැකියවීම අප ලද භාග්‍යයක් ලෙස සලකනවා. මම චමින්ද සිල්වා. මම කළුතර තිස්ස මධ්‍ය මහාවිද්‍යාලයේ ආදිශිෂ්‍යයෙකු වීම ගැන ගොඩක් ආඩම්බර වෙනවා. මෙවර පැවැත්වෙන 63 වන මැංගුස් සටනට මගේ උණුසුම් සුබ පැතුම් එක් කරනවා. ඒ වගේම වසර 63කට පසුව ආදිශිෂ්‍ය සංගමයේ මූලිකත්වයෙන් මුල්වරට සිදු කරන සජීවී විකාශනය සඳහා ආදිශිෂ්‍යයෙකු විදිහට මටත් අනුග්‍රහයක දායකත්වය ලබා දීමට හැකියවීම ගැන මා ආඩම්බර වෙනවා. වැංජබේවා මගේ මෑණි තිස්ස විදුහල්.
මට ආඩම්බරයි. මෙවර පැවැත්වෙන 63 වන මැංගුස් සටන වෙනුවෙන් මාගේ උණුසුම් සුබ පැතුම්. වසර 62කට පසු ආදිතිය සමගයේ මුලිකත්වයෙන් පළමු වරට සජීවී තරඟ විකාශනය සඳහා ප්‍රධාන අනුග්‍රහය ලෙස SAS Chem Private Limited සහ One Mix Private Limited දායකත්වය ලබා දීමට හැකිවීම මා ලද වාග්යක් ඇටියට සැලකමි. රෙඩි 1 2 3 4 5 6 7 8 9 10 මදයි පෙරුම් පුරලා තිය හදන්න බඩුත් ගෙනාවා. අම්මේ මෙන්න කරන්න එපා. තාත්තා වැඩ. පාසුනේ එහෙනම් අපි පළවෙනිද ගෙයි වැඩ පටන් ගමු. ඇයි පුතේ? අපි පස්සේ ගිය හදමු තාත්තී. අලුත් ගේ හදන්නේ මෙයාලටත් එක්ක තමයි පුතේ. ටෝකියෝ සුපර් ඕන වැඩකට සුපර්. Protect your child's education even in your absence. School Fee Protector from Sri Lanka Insurance makes sure your child's education continues uninterrupted by paying their school fees in case of an untimely demise or total permanent disability of the parent. Go ahead, ensure your child gets the future they deserve with School Fee Protector from Sri Lanka Insurance. Sri Lanka Insurance, like a father, like a mother. Heels Crest 9mm sausages, the bite that bites back. Gold 3-in-1 face wash, face cream, 3-in-1 fix එක. Sharp look එකට trick එක. Haley Solar, the #1 solar provider in Sri Lanka, specialists in renewables and energy storage systems. Our EnergyNet solution offers a wide range of off-grid, hybrid and battery backup systems. All our installations are custom designed, installed, commissioned and maintained, ensuring the highest quality with our market expertise over 100 years. අවුරුද්දට කලින් අවුරුදු with Genie Debit Mastercard. Get ready to celebrate අවුරුදු with Genie. Get your Genie Debit Mastercard by downloading the Genie app today. It's easy as that.
වෛද්‍ය ශ්‍රීද ඇතාචාර්යවරියක් ලෙස සේවය කරනවා. එසේම වසර 62කට පසුව තිස්ස මැවීමෙන් ප්‍රථම වරට සිදු කරන සජීවී තරංග විකාශනය සඳහා අනුයුතු කර නීතිඥ H.A. ද ආබ්රු වන මාගේ සීයා ඇතුළු ද ආබ්රු පවුල වෙනුවෙන් භාග්යක් කොට සලකනවා. එසේම එතුමා සිදු කළ විවිධ සේවා සංක්ෂිප්තව ප්‍රකාශ කිරීමට මා මෙය අවස්ථාවක් කරගන්නවා. උතුරු කළුතර බෞද්ධ අධ්‍යාපන මණ්ඩලයේ පුරෝගාමීත්වයෙන් තිස්ස මධ්‍ය විද්‍යාලය ආරම්භ කරන්නේ 1936 නොවැම්බර් 5 වෙනිදා. එහි ආදිකර්තෘ හා නිර්මාතෘ වන්නේ නීතිඥ H.A. ද ආබ්රු මැතිතුමා. 1943 දී විද්‍යාලය වර්තමාන ස්ථානයට ගෙනනු ලබන අතර CWW කන්නංගර මැතිතුමා සහ H.A. ද ආබ්රු මැතිතුමා අතර ඇති මිතුදම හේතුවෙන් 1945 ජූනි 30 වැනි දින එය මධ්‍ය මහා විද්‍යාලයක් ලෙස රජයට පවරා ගනු ලැබෙනවා. මෙසේ ඇරඹුණු තිස්ස මධ්‍ය විද්‍යාලය දිනෙන් දින යෙහෙකින් වැජබෙන්නට මාගේ සුභාසිංශන ගෙන එනවා. Welcome back all the viewers. Final session of the day, number 1. This is the Battle of the Mangosteen. Is very evenly poised. Kalutara Vidyalaya being proactive by making a declaration, 209 for the loss of 7 wickets. They have decided they are not making steady progress. As a result, deciding to declare and planning to get as many wickets as possible. Ricky interestingly set. I beg your pardon. For a moment I thought they made a declaration. Apologies. 209 for 7. Now 210. Nithika Fonseca was on 3. Tikshana Taruka was on 33. 60th over in progress. It's a 210 for 7. They will be looking to accelerate now, get to the 250 run mark. I think that's the target they have in mind. Get there as soon as possible and then make a declaration. Probably give the opposition maybe 1 hour to bat today. Maybe that's the plan, but it depends on how many runs they can get and how quickly. Taruka is the key for this innings, in this innings for Kalutara Vidyalaya. They will surely be eyeing a score of around 250 or 250 plus. Quicker they get, better it will be for Kalutara Vidyalaya. Chief wicket taker Malindu Dilshan back in action, doing
the things he's familiar with. Very steady, very accurate. Nothing more than that. This is a ball well. Kept things really simple. And let the wicket do the rest. He's continuing in that fashion. He's bowled at a very good speed. Good control as well. Conditions have been good today. We had that early morning, a bit of rain. But since then the skies have cleared. It's been bright and sunny. And the wicket has played well too. It has been a good atmosphere here at the Surrey Cricket Ground. Just like that. First over after tea done, 210 for 7. Full time in tropical sunshine. No way your eyes can hide away. Cool up your vision this way. Wear your quality sunglasses today. Take a look, your eyes need trendy. Think twice, your eyes need caring. Beat the glare with shades that care. Come to Vision Care, styles to beat the glare. Beat the glare with shades that truly care for your eyes at Vision Care. These days, everyone's into stock. No, not that kind of stock. Nope, that's livestock. Not this kind of stock either. I'm talking about stock that's exciting, exhilarating, regulated, and so easy to manage. By Clearly missing the services of quality left armour. Yes, certainly. A lot of off spinners, right arm off spinners, finger spinners in their armory, along with the right arm googly bowler. Another De Silva came off to bowl pretty late, just 6 overs, and in comparison to all the other bowlers, Nathan De Silva have done a steady job. Like his partner Malindu, not trying to do anything extravagant, sticking to steady line and length, nothing more than that. Sithum Dhananjay, the man, got out for 11 runs of 37 deliveries. Like you rightly mentioned, an hour would be good. 9 minutes, 9 hours, usually fruitful for team bowling. With a new ball, it will be interesting to see the approach from Kalutara Vidyalaya. But right now, everything moving at a steady, labouring pace. It's another single to the total. Trying to get those runs, keep the scoreboard moving after this tea break. As you can see, Ricky, if the bowlers are ready to pitch the ball on right areas, they can pretty much stem the flow of runs. 3.49 is the run rate, gone down significantly. Yes, it was well over 4 at one time. Short delivery, easy pickings. He'll get a couple of runs comfortably. The problem Kalutara Vidyalaya is facing right now is they need to hurry things up. They need to score runs quickly, but they have only 3 wickets in hand. That's the problem. Credit to Tissa Vidyalaya though, their over rate has been very good. They bowl their overs on time. A lot of spinners in operation, understandably, but they have been disciplined in that area. 61 completed, 214 for 7. අතේ ඇති මුදලට ඇංක නිව්ඩෙල් යෝගට්. යෝගට් එකක් විතරක්ම නෙවෙයි. DR20 ප්‍රොබයොටික් සමග දෙගුණයක යහගුණෙන් ඔබේ පෝෂණයටත් වැළක්. ඇංක නිව්ඩෙල් යෝගට්.
I think this is where Kalutara Vidyalaya losing their strategic advantage. They had right about halfway in. Lost 7 wickets, not making any steady progress. Still couldn't afford to make a declaration. It's because 280, I think, is that magical mark. If the quicker they get to that mark, they will definitely make the declaration without any hesitation. Malindu Dilshan, 3 for 46 in his 20th over. Man who did the hard yards, man who pushed through hard yards for Tissa Central College, and edge almost carried all the way. Just a couple of runs. It's another couple of runs to Nithika De Fonseca. Taking the total to 216. Every run counts now for Kalutara Vidyalaya. Looking to get to that target of 250 plus. 11 runs, the partnership once again eased away quite easily. Ricky, I'm not trying to be too critical on the opener who utilized just about 100 plus balls to score something like 30 plus runs. Kalutara Vidyalaya have enough steady, free-flowing right-handers in their ranks. They could have easily opted for one of them to open the batting. Just a thought. It's the young lad, he hung in there, took a lot of time for his 28 and then could not kick on. Yes, he was blocking one end out. We not know that maybe that was his role, maybe that was the instructions for him to keep one end going, but it certainly slowed up the innings. To take the number of balls he faced in this innings, and there is quite a big gap then between the run rates, because his strike rate was very, very low. 62 completed, 217 for 7. Ready? 1 2 3 4 5 6 7 8 9 10. මදයි පෙරුම් පුරල ගේ හදන්න බඩුත් ගෙනාවා. අම්මේ මෙන්න කරන්න එපා. තාත්තා වැඩ. අප්පාසුනේ එහෙනම් අපි පළවෙනිද ගෙයි වැඩ පටන් ගමු. එයි පුතේ. අපි පස්සේ ගේ හදමු තාත්තේ. අලුත් ගේ හදන්නේ මෙයාලටත් එක්ක තමයි පුතේ. ටෝකියෝ සුපර්. ඕන වැඩකට සුපර්. Value pack අතේ ඇති මුදලට උපරිම වටිනාකමක් ලබා ගන්න. සැරට කිරට තෙලට වගේම ඇඹුල් දියල් ඇතුළු රස රසකට සාදා ගන්න. රසකටමක්. Next to the look mainly 76 runs, better than a runner ball. Ronaldo De Silva quickly taken single, which is good to see. Angled the bat to get the placement. Nithika De Fonseca was on 8 and Kalutara was on 36. He's got 14 more runs to reach 50. Probably that's what he will be eyeing. And Nithika De Fonseca keeping him a company. Yes, the partnership gradually building slowly but surely between these two. Dikshan Taruka trying his level best. He's the aggressor. He's the one that has to take the initiative and try to score some quick runs. The left-hander is faced 78 deliveries. He's one of the main batters. Nithika De Fonseca, of course, the tail ender, one of the bowlers. Oh, that's a good delivery. Oh, quick single. Got there in time at the end, had to dive in. But the bowler coming round the wicket, cramping the batter for room. Certainly making it difficult for run scoring. As you see, a late call, and he had to dive in. He had to put in the dive. That saved him.
direct hook would have been interesting for sure. More or less, we've seen direct hits gets the players in trouble. Make things much more closer than it looks. Solidly defended. 63rd over done. These stock. It's not that kind of stock. Nope, that's livestock. Not this kind of stock either. I'm talking about stock that's exciting, exhilarating, regulated, and so easy to manage. Buy and sell stocks with convenience using Genie. Genie, log on to life. Kalutara Vidyalaya just 61 runs away from that impeccable mark to 80 runs, which I'm mentioning right from the beginning. It's just a matter of how many overs and how many minutes that will take them to get there. Randika Mehiranga once again coming back to the attack. Leg spinner. Didn't start it off well, but settled down nicely. Picked up 2 wickets. Now his confidence must be very high. It's 2 for 58 is Bolwell. Came back really well after he struggled in the first few overs, bowling a lot of full tosses, didn't have the control. Probably as the ball has got older, he has had a better grip. Swirls that away on the onside, just a single. So the runs are coming in ones at the moment since the tea break. And I think the simple fact, all the bowlers from Tissa Central got settled is after the dismissal of Dilruk. Before that, all the bowlers just not been able to settle down and taken for runs. After his dismissal, pretty much the fate of this game changed. Because we saw he uses his feet pretty well, coming down the track and attacking the bowlers, spinners in particular. So obviously when spinners not finding their line and lengths and attacking batsmen going steadily against them and moving pretty enterprisingly, definitely puts the bowlers under pressure. Another quick single, good run in between the wickets, call in early, non-striker responding. 2 runs off the over so far, so 220 for 7 now. Just chipping away here, taking it easy at the moment. Kalutara Vidyalaya not trying anything fancy. Just ensuring they build up a partnership, get 3-4 runs and over. Oh, that's well bowled. He didn't pick that one. You could see he's playing for the leg spin, but he's only bowling googlies. It's 64 complete at 221 for 7. මටත් ඕනේ තාත්තා වගේ වෙන්න. එහෙනම් අපි රසගුණ තියෙන වෙජි කෑමක් හදමු. අම්මේ මේවා? රසකාරක නැති නියම ස්වභාවික රස. ප්‍රෝටීන් ගුණයයි අපේ කුළුබඩු රසයයි. ස්වාභාවික කුළුබඩු පමණක්ම යොදා නිෂ්පාදනය කර බෙදාහරින විජය සෝයා නගට්ස්. වෙජි නම් වෙජිම තමයි. Anchor New Delhi yogurt. Yogurt එකක් විතරක්ම නෙමෙයි. Bowlers settled down pretty much after the dismissal of Dilruk. Contrary, Kalutara Vidyalaya batters looks unsettled. They were moving pretty steadily, maintaining a run rate above 4. Now all of a sudden, 3.46 and going down further, not making any progress. I think it would have been nice if they can make a bold declaration and force the issue and
make sure they're showcasing their intent. Yes, certainly. If they're going to make a game out of this, they have to show some intent, try to get some runs quickly, think where they're going to declare, what time they want to declare, at what score they want to declare. So they have to think on their feet now. We started at 3:10, so are we going to declare by 4:10? At 4:10, can we get to 250 runs? Or if we want to go to 280 by 4:30? But they have to give Tissa Vidyalaya to bat today. That is definitely on the cards. So it has to happen. So one of these players, probably Kalutara Vidyalaya, has to try and play a bit more positively. I have no doubt that they will put Tissa Central into bat within just about 1 hour before the completion of the day. But having looked at the things moving at snail pace, will they be able to get enough runs on the board? That's the question. Just like that, 65 overs done, 226. මේ අසනීපයක් වෙනවා කියන්නේ පවුල් පිටින්ම වැටෙනවානේ අඩියටම. වාහනයක් පාවිච්චි කරන එකත් ලේසි නෑ. ඇක්සිඩන්ට් එකක් කියන්නේ වැටෙනවා ෂුවර් අඩියටම. මේ පොරකමක් කියන්නේ බිස්නස් වැටෙනවා අඩියටම. මේක තමයි වෙලාව හොඳ රැකවරණයක් ළඟ තියාගන්න හයියට. 60 වසරක රැකවරණයේ විශ්වාසය ශ්‍රී ලංකා ඉන්ෂුරන්ස්. වැටුණත් අඩියටම අපි ගේනවා ඉහළටම. අතේ ඇති මුදලට ඇන්කනියුඩෙල් යෝගට්. යෝගට් එකක් විතරක්ම නෙවෙයි. DR20 ප්‍රොබයොටික්ස් සමග දෙගුණයක යහගුණෙන් ඔබේ පෝෂණයටත් වැළක්. ඇන්කනියුඩෙල් යෝගට්. It's about wanting to win the game badly, usually, to evenly match teams in action. Inside 2 days, it's pretty tough to register an outright victory. For the same reason, both the teams, or one team in particular, will have to take the initiative. But so far, we haven't seen that from Kalutara Vidyalaya. We can see they are in front of the game, but not dictating terms on Tissa Central. Tissa Central just ambling across, not doing anything extravagant, just getting their overs steadily. Our leg spinner coming round. Good delivery. Googly becomes a little more effective when you come around for a left-handed batter. It's a change in his angle. Short and wide, but still unable to get it into the gap. The quicker delivery from the bowler. And Kalutara Vidyalaya is slowed down. He was batting earlier at a fair, decent rate, but now 91 deliveries for his 38. Hasn't been able to get going after the tea break. The bowlers have bowled much better, and the batters have been unable to take the initiative. This happens when low order players are in the center. Shot making becomes a little more difficult. Well bowled again, well bowled once again that googly. End of the over, 66 complete at 223 for 7.
not have enough resources in their camp. I think they have clearly spotted that they have missed the services of quality left armour. You rightly mentioned about the fact that all the quality teams utilizing the services of quality left armour, usually they are the ones who do the bulk of wicket taking. It will be interesting to see Kalutara Vidyalaya whether they have a quality left armour in their ranks. So the partnership still on 18. It's not moving along at all. And the batters are gone very defensively since the tea break. Surprisingly, I thought after a couple of overs they'll start to look for runs, but as that hasn't been the case. I think somebody has to show some intent now and keep this scoreboard moving as quickly as possible. Just about 20 minutes before the tea break, there was a passage. They were clearly looking for quick runs. There you go, and he's out. The first shot of aggression from Fonseca. De Fonseca, and he's out. He was looking to hit that through mid-wicket region. Played it in the air. A good catch at mid-wicket. And the second wicket for Nadun De Silva. They were very defensive. Then he thought, I must get going. And straight away, he has perished. A well-flighted delivery, not to the pitch of the ball. He was probably looking to play it to the mid-on region, dragged it to mid-wicket. Good catch, well anticipated. De Fonseca departs for 11, and that's another wicket down. Worth taking the risk? I would say definitely yes, because Kalutara Vidyalaya not moving anywhere. Udana Tejaka, the new batsman, another left-hander. Plenty of left-handers in their ranks. Always good. They can utilize their left-handers to good effect. Time, another fine delivery. A leg spinner came into the batsman, got behind that one pretty easily. I had just mentioned, someone asked, is it worth taking the risk? This is that excellent catch taken at the mid-wicket region. Flighted, invited, brilliantly taken, outstanding fielding. Dropping short of the slip field, but once again inducing that outside edge. The two off spinners have bowled really well. And Rantika Miranga now 2 for 67, the leg in operation too. The spinners have shared 7 wickets between them. From the 8 to fall, just 1 wicket to the seamers. Usually Ricky in schools cricket, bulk of the bowling is done by the spinners. For the same reason, Sri Lanka cricket had to force the issue by making it mandatory to start off with the fast bowlers and bowling certain number of overs. I couldn't remember the exact count of overs, but big matches out of their jurisdiction, they can pretty much start it off with a spinner, even with a new ball. This one beating the outside edge, a good one.
Goldie Sausages Value Pack. අතේ ඇති මුදලට උපරිම වටිනාකමක් ලබා ගන්න. සැරට කිරට තෙලට වගේම ඇඹුල් දියල් ඇතුළු රස රැසකට සාදා ගන්න. Goldie Sausages සහ Meatballs 2 in 1 pack. Goldie. Suck. Now once again, Kalutara Vidyalaya allowed Tissa Central to sneak into the game because they are not being enterprising and scoring their runs quickly, which means they know more likely. That's close to the bat. Just missing the outside edge. Too closer to cut that one. Tissa Taruka is lucky he's escaped that. This time drives in the offside, but set the field. He cannot beat that inner field. He's been on 39 now for a long time, unable to rotate the score. Oh, appeal for an LBW, this time going down the leg side. Now all of a sudden I see a little bit of urgency from Tissa Taruka. As you rightly mentioned, he's stranded in 39 runs for a long time, not getting a move on. Full toss down the track. Finds a boundary. Brilliant. This is exactly what the viewers are expecting and you and I expecting for sure. Yes, so this much better cricket takes him on to 43. Opportunity to free his arms and gets it to that offside. Need to be doing this regularly. Just hit the loose ball away. Dot ball to end the over. 69 complete at 228 for 8. Haley Solar, the #1 solar provider in Sri Lanka. Specialists in renewables and energy storage systems. Our EnergyNet solution offers a wide range of off-grid, hybrid and battery backup systems. All our installations are custom designed, installed, commissioned and maintained, ensuring the highest quality with our market expertise over 100 years. හැටතුන්වන මැංගුස්සටන කළුතර විද්‍යාලයේ සහ කළුතර තිස්ස ජාතික පාසල ක්‍රීඩා කරන මහා ක්‍රිකට් තරගයේ 63 වතාවට සරේ විලේජ් ක්‍රීඩා පිටියේදී පැවැත්වෙමින් තිබෙනවා. පන්දුවාර 69ක් අවසන් ලකුණු 228යි කඩු 8යි 70 වන පන්දුවාරය ක්‍රියාත්මක වන්නේ රන්දික මිහිරංග පන්දුවෙන් සිටින්නේ. ලකුණු 62කට කඩු දෙකක් ලබාගෙන තිබෙනවා. ඒ වගේම තීක්ෂණ තාරුක ඉතාමත් හොඳින් ඉනිම ගොඩනගා තිබෙනවා. ලකුණු 43යි පන්දු 102ක්. සුබ සන්ධ්‍යාවක් සේ. සෝදායි සන්ධ්‍යා ප්‍රාර්ථනා කරන තමත් මනරම් දෙගුම් කළු දසුණක් අපි ඉදිරියේ මෙවි තියෙන්නේ. තමත් හොඳින් දැන් හිරු පතිරේ තිබෙනවා. ඒකම ආසන්න වර්ෂාව තාජනයක් නැහැ. ක්‍රීඩාවට උචිත ආකාරයෙන් දේශගුණය නැත්නම් කාලගුණය තමත් හොඳ ප්‍රගතිය. උදාන් තේජක නෞක පිටිකරුවා පිටියට පිවිස තිබෙන්නේ තීක්ෂණ තාරුක සමගින් 9 වන කඩුලේ සම්බන්ධතාවය ගොඩනැගීම. දැන් ලකුණු ලබාගෙන මේ වේගය 3.28යි. කෙමෙන් ඔවුන්ගේ ලකුණු ලබාගෙන මේ වේගය අඩු වෙනවා. ඔවුන් හැබැයි මේ වෙන පිටි ස්ථාවර ඉනිමක් ගොඩනගා තිබෙන්නේ මේ දෙදින තරගයක් තුළ උන්ට ලබාගත හැකි හොඳ ලකුණු සංඛ්‍යාව. මිලක පන්දු ස්ථානගත කරන වස්ක්‍රාලේ කලාපයට පහසුවෙන් එක් ලකුණක් උදාන් තේජක ලබා. ඔහු උත්සාහ කරන්නේ තීක්ෂණ තාරුකට පන්දුවට පහර දීමේ අවස්ථාව ලබා දීම. ඔහු අර්ධ ශතකයේ ආසන්නයේ පෙනෙන මානයේ සිටින ලකුණු 43ක් ලබාගෙන. අර උදාන් කලේ උත්තේ කෙසේ හෝ තම අන්තය ආරක්ෂා කරගෙන පන්දු දෙකක් තියෙන මේ පන්දුවාරේ ගින්න ලබා ගන්න මේ උදාන් තේජක එක ලකුණක් ලබා ගන්න තිබෙනවා. තීක්ෂණ නැවත තමන්ගේ ඉන්න ලබාගත් ස්ථානය මොකද මනසත්තම කරන ක්‍රීඩාවක් ක්‍රිකට් කියන්නේ. විශේෂයෙන්ම ක්‍රීඩකයෙක් දන්නවා දැන් තමන්ගේ ලකුණු 50 සීමාවට ලං වෙනකොට කොමක්ද කළ යුත්තේ? ඒ අතර වාරයේ පිටතක් පන්දු වැදී යනවා තර්ඩ් මෑන් කලාපයට. ලකුණු දෙකක් පහසුවෙන් ලබා ගන්නවා තීක්ෂණ තාරුක සමගින් උදාන් තේජක. දැන් මේ පන්දුවට එක ලකුණක් ලබා ගන්න අනිත් අන්තයට යෑම තමයි කළ යුත්තේ. මොකද නැත්නම් අවසන් කඩු දෙක තිබෙන්නේ.
මොකද උදාන් තේජක එක ලකුණක් ලබා ගන්න. එක ලකුණේ ලබාගෙන තිබෙන්නේ සේන ඒ ලකුණෙන් ඔහු සෑහීමකටපත් වෙන අවසන් පන්දුවට පමණක් මුහුණ දෙන්නට උදාන්ට අවස්ථාව ලබා දී තිබෙනවා. තාමත් ඥානාන්විත ක්‍රියා. ලකුණු දෙකක් තිබුණා. දැන් මම හිතුවා ලකුණු දෙකම ගත්තා කියලා. ඒ තාමත් හොඳයි. පායින පැත්තෙන් පන්දු යොමුවන්නේ අවශ්‍යම කරන අවස්ථාවේදී පන්දු වරේ නිමයි පන්දු වර 70යි 276 ලකුණු 8 කළු 8යි කළුතර විද්‍යාලය. නවීන විලාසිතාවන්ට ගැලපෙන ඉතාම උසස් නිමාවෙන් යුත් සිත් ගන්නා සුළු කාන්තා සහ පිරිමි නිමි ඇඳුම් මිලදී ගැනීම සඳහා ඔබ පියනැගිය යුතු එකම තැන වෝටර් ෆැෂන්. වෝටර් ෆැෂන් නාගොඩ පාර කටුකුරුන්. මම චමින්ද සිල්වා. කළුතර තිස්ස මධ්‍යම මහාවිද්‍යාලයේ ආදිශිෂ්‍යයෙකු වීම ගැන ගොඩක් ආඩම්බර වෙනවා. මේවර පැවැත්වෙන 63 වන මැංගෝස්ටන්ට මගේ උණුසුම් සුබ පැතුමක් කරනවා. වසර 63කට පසුව ආදිශිෂ්‍ය සංගමයේ මූලිකත්වයෙන් සජීව විකාශනය සඳහා ආදිශිෂ්‍යයෙකු විදියට මටත් අනුග්‍රහයක දායකත්වය ලබා දීමට හැකියවීම ගැන මා ආඩම්බර වෙනවා. අවසානයේ තේපානේ අනතුරුව දැන් පන්දුවාර 11ක් ක්‍රියාත්මක වී තිබෙනවා. ලකුණු 21යි කඩුල්ල. දැන් තීක්ෂණ ලකුණු 44ක් ලබාගෙන නව පන්දුවාරට මුහුණ දෙන මුල්ම පන්දුව. අනිවාර්යයෙන්ම ලබාගත හැකි තිබූ ලකුණක් ලබා ගන්නේ නැහැ. එක්ස්ට්‍රා කවර් දිසට පන්දු යොමු කරමින් මේ තරඟ නරඹන ප්‍රේක්ෂක අපේ කුඩා දරුවන් අම්මලා එකම සාවධානව තරගය නරඹනවා. ඔහුගේ 12 වන පන්දුවාරයක කරමින් තිබෙනවා. ලකුණු 36කට කඩලු දෙකක්. ඔහුත් මැනවින් පන්දු යොමු කරනවා. කෙසේව තිස්ස විද්‍යාලය පන්දු රකින්නන් කළේ හැම උදාන ගන්නටමයි. තීක්ෂණ කළේ උත්තේ උදාන ඒ අන්තයේ තබාගෙන එමෙතන පන්දු යවන අන්තයේ වැඩිපුර වෙලා තෙත්තුරයි. එවර ඉලීමක් කරනවා කඩුල්ල මොවා කිරීමේ වරදට සාර්ථක ඉලීමක්. ඒ අනුව 9 වන කඩුල්ල ගිලිහි යනවා කළුතර විද්‍යාලයේ ක්‍රීඩකයන්ට. උදාන් තේජක එවර දැවි යන ක්‍රීඩකයා බවට පත්වන්නේ 71 වන පන්දුවාරයේදී නදුන්ද සිල්වා සාර්ථක කඩුල්ලක්. ඇයි දෙවනි පන්දුවේදී තීක්ෂණ එක් ලකුණක් පමණක් ලබා ගත්තා. ඒක තමයි ප්‍රශ්නේ. යනුව නාදුන්ද සිල්වා අසාර්ථකයි. ඔහුගේ 3 වන කඩුල්ල උදවා ගැනීමට සමත් වෙනවා. යනුව කළුතර විද්‍යාලයට 9 වන කඩුල්ල හිමි වන්නේ උදාන් තේජක දැවි යනවා. පන්දු 10යි එක් ලකුණයි. Full time in tropical sunshine. No way your eyes can hide away. Cool up your vision this way. Wear your quality sunglasses today. Take a look, your eyes need trendy. Think right, your eyes need caring. Beat the glare with shades that care. Come to Vision Care. To beat the glare. Beat the glare with shades that truly care for your eyes at Vision Care. තීක්ෂණ ලකුණු 45ක් ලබාගෙන එක් අන්තයක දෙන්න පන්දුර පහරන දෙන අන්තේ නෙමෙයි අනිත් අන්තේ රැඳී සිටිනවා තීක්ෂණ. දැන් නවක පිටිකරුවා සිටින්නේ පන්දුර පහර දෙන අන්තේ තීක්ෂණගේ අර්ධ ශතකයේ. දැන් තරමක් අනතුරු තත්වයේ තිබෙන්නේ. ලකුණු 231යි කඩුණම. පන්දුවරේ අවසන් පන්දුව ආරක්ෂාකාරීව පිළිගන්නවා. ලකුණක් ලබා ගන්නට
උත්සාහයක් දරන්නේ නැහැ තීක්ෂණ තාරුක යනුව 71 වන පන්දුවාරයේ අවසන් නවගපිතිකරුවා රාදව ෆොන්සේකා පන්දුර පහර දීමට පැමිණ තිබෙන්නේ ලකුණු 231යි කඩලු 9. Haley Solar, the #1 solar provider in Sri Lanka, specialists in renewables and energy storage systems. Our EnergyNet solution offers a wide range of off-grid, hybrid and battery backup systems. All our installations are custom designed, installed, commissioned and maintained, ensuring the highest quality with our market expertise over 100 years. සුපසින් සිටින්නේ අර්ධ ශතකයේ. පන්දුර පහර දෙමිස් නොයාතර වාරේ ඔන් ඩ්‍රයිව් පහර පන්දු වැදී යනවා මෙඩ් විකට් සහ ලොං රන් අතරින් එක් ලකුණක්. ඇයි මේ ලකුණ ලබා ගත්තේ? තීක්ෂණ තමන්ගේ අර්ධ ශතකය. මමත් එක් ලකුණක් කිව්වාට පසුව තමයි සේන කල්පනා කරේ තීක්ෂණ කුමක්ද මේ කරන්නේ කියලා. සමහරකට තීක්ෂණට රාදෝ පිළිබඳව විශ්වාසයක් ඇති. නමුත් මේ අවස්ථාවේ ඔහු උත්සුක වන්නට ඕනේ මේ 63 වන මහා ක්‍රිකට් සංග්‍රාමයේ ඔහුට ලබාගත හැකි අර්ධ ශතකය පිළිබඳව. අනිවාර්යයෙන්. ඔහුට එමාන්තයේ තවත් පන්දු දෙක තුනක්වත් පහර එල්ල ගන්න රැඳී සිටිය යුතුව තිබුණා. හොඳ ෆෝවර්ඩ් ඩිෆෙන්සිව් පහරක් ලකුණක් නැහැ. තවත් පන්දු හතරක් තිබෙනවා මේ පන්දුවාරයේ. මේ පන්දුවාරය මේ ඉනිමේ අවසන් කරන්න යවන පන්දුවාරය වෙන්නත් පුළුවන්. දැන් මේ අවසන් පිටිකරුවා ක්‍රීඩා පිටි සිටින්නේ අවසන් පිටිකරු යුගලය. තාමත් රාදව ෆොන්සේකා ලකුණු ලබා ගන්න නැහැ. අවශ්‍යම කරන ලකුණක් එකතු වෙනවා. රාදව ෆොන්සේකා ලකුණු ලබා ගැනීම ආරම්භ කරන එක ලකුණකින් එය දැඩි සහනදායී තත්ත්වයක් ගෙනෙන්නේ තීක්ෂණට. තීක්ෂණ දැන් ලකුණු 46යි පන්දු 106කදී. අඩු ශතකයට තවත් ලකුණු 4යි. තීක්ෂණ මේ පන්දුවාරයේදී අර්ධ ශතක ලබා ගැනීම කළ යුතුයි. ඉස්සෙනවනට අවධානමක් ගන්න වෙනවා තවත් පන්දුවාරයක් බලන්ගෙන ගියොත්. රන්ඩික මේ වන විට කඩලු දෙකක් දවා ගන්න තිබෙනවා. සාර්ථකයි. ඔබ සඳහන් කරාසේම ඔහු තීරණය කරා ඒ අතර වාරේ අර්ධ ශතකය ලබා ගන්නට පහරක් එල්ල කරා. ඒත් සමගින් පන්දු 107කදී Tamanගේ අර්ධ ශතකය සම්පූර්ණ කර ගැනීමට සමත් වෙනවා තීක්ෂණ තාරුක. දැන් කළුතර විද්‍යාලය කණ්ඩායම ලකුණු 237යි කඩු 9යි. දැන් අවශ්‍යම කරන අවස්ථාවේදී අවසන් පිටිකරුවා රාදව හොඳ සහයෝගයක් ලබා දුන්නා. තීක්ෂණ ලකුණු 50 සම්පූර්ණ කරනවා. 4 පාරවල් 7ක් අන්තර්ගතයි. පන්දු 107යි. මෙන්න පුනරුපණය. තරමක් දුර්ලභ පන්දුවක් හොඳින් තෝරා බේරාගෙන එක්ස්ට්‍රා කවර් දෙසින් 4 සීමාවට පන්දු යොමු කරා. ආසන්න අවස්ථාව. විමසා බලනවා තවත් පන්දු කීයක් ඉදිරියට තිබෙනවද කියලා. තීක්ෂණ දැන් අවසන් පන්දුව මේ පන්දුවාරේ ඔහු කණ්ඩායමේ ලකුණු සංඛ්‍යාව වැඩි කර ගන්නට නම් වැඩි වේලාවක් පන්දුව පිළිගැනීම කළ යුතුයි. වැඩි වාර සංඛ්‍යාව. සාර්ථකයි. එක් ලකුණක් ලබා ගන්නට සමත් වෙනවා තීක්ෂණ තාරුක. පීඩනයෙන් මිදෙනවා. ඒ අනුව 70 වන පන්දුවාරයේ අවසන් ලකුණු 238යි කඩලු 9 කළුතර විද්‍යාලයේ කණ්ඩායම පන්දුවාර 72ක් අවසන්. Hot and spicy රසද ක්‍රීම කොත්තු මී කනකොට පපරේ බීට් එකන නැට වෙයි සෙට් එක තාලෙට ගස්සලා බවුන්ඩරි උඩින් කප් එක උස්සමුදේ තීචිය රක් කරමාද තින් ක්‍රීම කොත්තු මී big match fun ක්‍රීම කොත්තු මී තියනකම්. තීක්ෂණ තාරුක රාදව ෆොන්සේකා හොඳ සහයෝගයක් ලබා දෙන වගේ අර්ධ ශතකය සම්පූර්ණ කර ගැනීමට මේ තීක්ෂණ තාරුකගේ අර්ධ ශතකය ලබාගත් ආකාරය 4 පාර 7ක් ඔහුගේ ඉනිම තුළ ඔහුට අනුගේ සහායක් ලබා දෙනවා හංසික.
ඔවුන් දෙදෙනා ඉතාමත් හොඳින් සම්බන්ධතාවයකුත් ගොඩනගනවා ලකුණු 42ක පන්දු 40ක් තුල. ඒ සම්බන්ධතාවයෙන් තමයි එක බොහෝ විට මේ තීක්ෂණ ඔහුගේ ලකුණු ලබාගෙන ආරම්භ කරේ. පන්දු 109 ලකුණු 51යි. 4 පහර 7ක් සහ 1 බැගින් අද අවස්ථා 17ක් ලකුණු 2 බැගින් අවස්ථා 3ක්. තීක්ෂණ බුද්ධිය පාවිච්චි කරමින් තීක්ෂණ තමයි අද සත ගලපා ගන්න. හත තුන්වන පන්දු වාරය ආරම්භ වන්නේ නදුද සිල්වා. තීක්ෂණ ලකුණු 51. 238යි කඩු 9යි. හැත්තෑ තුන්වෙනි පන්දු වාරයේ ක්‍රියාත්මක වන නදුන් ඩිසිල්වා කඩලු 3යි ලකුණු 36කට. දැන් මොවුන් ලකුණු ලබා ගැනීමේ වේගය වැඩි කර ගැනීම කළ යුතුයි. කෙසේ හෝ හැකි ඉක්මනින් ඉනිම අත්විඳීමට සියලු දෙනා දැවී යාම අනුව වැඩි ලකුණු සංඛ්‍යාවක් ලබා ගන්න අවශ්‍ය ලකුණු 250 සීමාව ඉක්මවා යනවා නම් සෑහෙන මානසික පීඩනයක් ප්‍රතිවාදී කණ්ඩායම වෙන තිස්ස විද්‍යාල කණ්ඩායම. මේ දක්වා මහා ක්‍රිකට් තරඟ 62ක් පවත්වා තිබෙනවා. එයින් කළුතර මහාවිද්‍යාලය තරඟ 24ක ජයග්‍රහණයක්, තිස්ස විද්‍යාලය තරඟ 6ක ජයග්‍රහණයක්, ජය පරාජය නැවතුන අවස්ථා 32ක් හැටියට වාර්තාපතේ සටහන් වනවා. ලලිත් කළුපෙරම, දොලිප් ලියනගේ, සුජීව ඩිසිල්වා, ටීඑම් දිල්ෂාන්, මාලික බණ්ඩාර, මිලින්ද සිරවදන, පැතුම් නිසංග. කළුතර විද්‍යාලයෙන් බිහි ක්‍රීඩකයෙක්. ඒකම ටීඑම් සම්පත් ශ්‍රී ලංකාවේ කණ්ඩායමත්, හොංකොං සික්සර්ස් කණ්ඩායමත් නියෝජනය. හොංකොං සික්සර්ස් වෙනුවෙන් ශ්‍රී ලංකා කණ්ඩායම නියෝජනය කරා. ඒකම තිස්ස විද්‍යාලය වෙනුවෙන් ශ්‍රී ලංකාවේ කණ්ඩායම නියෝජනය කරපු ක්‍රීඩකයන් කීප දෙනෙක් හිටියා. ඒකම අවුරුදු 19න් පහළ කණ්ඩායම නියෝජනය කරා. දෙසිය 40යි කඩු 9යි අවසන් පිටිකරුවන් දෙදෙනා. හොඳ පන්දුවක්. නකුණක් ලබාගත නොහැකි පන්දුවක්. 240 කඩු 9යි පන්දුවර 73යි. Protect your child's education even in your absence. School Fee Protector from Sri Lanka Insurance makes sure your child's education continues uninterrupted by paying their school fees in case of an untimely demise or total permanent disability of the parent. Go ahead, ensure your child gets the future they deserve with School Fee Protector from Sri Lanka Insurance. Sri Lanka Insurance, like a father, like a mother. Keel's Crest Naimeris sausages, the bite that bites back. ලකුණු 240යි කඩුළු 9 අවසන් කඩුල්ලේ සටන තිබෙන රාදෝ ෆොන්සේකා දැන් සූදානම් පන්දුර පහර දීමට ලකුණු දෙකක් ලබාගෙන ක්‍රීඩා කරනවා. දෙසිය 40යි කඩු 9යි තරඟ නරඹන පිරිස එන්නම වැඩි වෙන ආකාරයක් දිස්වන්නේ. ඒකම අපි සජීවී විකාශනය සමගින් ඔබ එකතු වී සිටින batsman.com නිෂ්පාදක කණ්ඩායම සමගින් සේනාද සතියේ දිනක් නැතු රාජකාරී දිනයක් සිකුරාදා දිනේ මම හිතන්නේ හෙට දිනේ අපිට මීට වඩා දෙගුණ වෙච්ච ප්‍රේක්ෂක පිරිසක් දැකීමට හැකියාව ලැබෙවි බොහෝ විට.
උඩ පන්දුවක් හැටියට රැකගන්නවා සමගම තීක්ෂණ ගිනිම නිමා වෙනවා. ඒ අනුව සියලුම ක්‍රීඩකයන් ලකුණු 241කට දැවි යනවා සමගම පන්දු වර 73යි එක පන්දු දෙවෙනි පන්දුවේදී දැවි යන්නේ. ඒ අනුව දැන් 74යි 75යි පන්දු වර 76ක් නිමයි. ඒ අනුව තවත් පන්දු වර 14ක් පමණයි හරියට මේ යවන්නට තිබෙන්නේ. සවස 5 වන තුර එමෙ සවස 5 දක්වා තරගය පැවැත්වුවේ. තීක්ෂණ හොඳ ඉනිමක් ක්‍රීඩා කරා අවසන් මැද පෙළ පිටිකරුවෙක් හැටියට පන්දු 115යි ලකුණු 52යි. ඊටමත්ම හොඳින් තමන්ගේ කාර්යභාරයට කරා තීක්ෂණ තාරුක කළුතර විද්‍යාලයේ කණ්ඩායම වෙනුවෙන් යනුව දැන් මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 241ක් තුළ සියලු දෙනා දැවි යනවා කළුතර විද්‍යාලයේ කණ්ඩායමේ තිස්ස මැදපැත්තේ ජාතික පාසල නැත්නම් තිස්ස ජාතික පාසලේ ක්‍රීඩකයන් සමත් වෙනවා. අද තරගය විනිශ්චය කරන්නේ ශ්‍රී ලංකා ක්‍රීඩාවේ පළමු පෙළ විනිශ්චයකාරවරුන් දෙදෙනෙක්. ඒකම ශාන්ත පොන්සේකා ප්‍රීමියර් කුසලාන විනිශ්චය කරන විනිශ්චයකාරවරයෙක්. ඒකම ශුක්‍රී වහිඩ් සමගම ශ්‍රී ලංකා ක්‍රිකට් විනිශ්චක සංගමේ මුල් පෙළේ විනිශ්චයවරුන් දෙදෙනෙක්. ඒ සමගම තරඟ තීරක හැටියට කටයුතු කරන්නේ මනෝජ් මෙන්ඩිස් ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ තවත් ප්‍රවීණයෙක්. මේ ලකුණු ලබා ගත කර කළුතර විද්‍යාලය ලිවිරු සෙන්මිත් ලකුණු 29ක් ජ්‍යෝතික දිල්රුක් කැපී පෙනෙන ඉනිම ලකුණු 74ක් ලබා ගැනීමට සමත් වෙනවා පන්දු 62ක් තුළ. ඊට අමතරව තීක්ෂණ තාරුක ලකුණු 52ක් පන්දු 115කදී හංසක අනුපම ලකුණු 30ක් ලබා ගන්නවා පන්දු 35ක් තුළ. ජනවිත් කිසිදු ක්‍රීඩකෙක්ට ලකුණු 20 සීමාව පසු කරන්නට අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. නොදෙවි ක්‍රීඩා කරා රාදෝ ෆොන්සේකා. ඔහු ලකුණු 3යි පන්දු 6ක් තුළදී අතිරේක ලකුණු 10ක් සමගින් පන්දු වර 73යි පන්දු 2ක් අවසානයේ ලකුණු 241යි. කළුතර විද්‍යාලයේ කණ්ඩායම සියලු දෙනා දැවි මේ පන්දුවේ මේ සටහන විශිෂ්ටතම පන්දුවේම මලින්දු දිල්ෂාන්ගෙන් පන්දු වර 20යි පන්දු 2යි නිලකුණු පන්දු වර 4ක් තුළ කඩළු 4ක් දවා ගන්නවා ලකුණු 50කට. ඒ වගේම පන්දුවේ මේදී නදුන්ද සිල්වා තමත්ම හොඳින් පන්දු යවන පන්දු වර 13ක් නිලකුණු පන්දු වාරයයි ලකුණු 38කට කඩළු 3යි. රන්දික මිහිරංග ලකුණු 71කට කඩළු 2ක් දවා ගන්නවා පන්දු වර 19යි එක් නිලකුණු පන්දු වාරයක් සමගින් අජිත බෞද්ධිල පන්දු වර 6යි නිලකුණු පන්දු වර 2ක් සමගින් ලකුණු 26යි එක් කඩුල්ල දවා ගන්නට සමත් වෙනවා. අතිරේක ලකුණු 10ක් සමගින් පන්දු වර 73යි පන්දු 2කදී ලකුණු 241යි සියලු දෙනා දැවි කළුතර විද්‍යාලයේ කණ්ඩායම. හොඳයි ඒ ආකාරයෙන් තමයි ඉනිම නිමවන්නේ. විනාඩි 10ක විරාමයක් ලැබෙනවා දෙවන ඉනිම ආරම්භ කරන. එන විට තවත් පන්දු වර 14ක් පමණ ඉතුරුව තිබෙන්නේ. ඒ අනුව විනාඩි 10ක විරාමකින් පස්සේ ඉනිම ආරම්භ වෙනවා. සමගින් මේ ඉනිමේ කඩළු බිඳ වැටීම ආරම්භ කඩළු කෞශල දැවි යනවා ලකුණු 8ක් තුල. ඉන්පසුව ලකුණු 95ක සම්බන්ධතාවයකින් පසුව යුතිල දැවි යනවා පිළිවෙලින් නායකයාගේ කඩුල්ල. ඉන්පසුව සිව්වන කඩුල්ල තාමත් හොඳින් පන්දු රැකීමේ නිරත වුණා තිස්ස මැදපෙළේ ක්‍රීඩකයන්. ඒ වගේම මේ තාමත්ම හොඳ පන්දුවක් කෙලින්ම ලීවිරුගේ කඩුල්ල දැවී ගිය ආකාරය කඩුල්ල මොවා කිරීමේ වරදට හසු වෙන මේ හංසකගේ කඩුල්ල දැවී ගිය ආකාරය උඩ පන්දුවක් ලබා දෙමින් හංසක දැවී යනවා. ඉන්පසුව සිතුම් දිල්ෂාන් දැවී ගිය සිතුම් ධනංජය දැවී ගිය ආකාරය සහ ඉතාමත්ම හොඳ උඩ පන්දු රැකීමක් ඒත් සමගින් ඒ අහිමියෝ ගිය 8 වෙනි කඩුල්ල මේ 9 වෙනි කඩුල්ල දැවී ගිය ආකාරය සහ මේ අවසන් වශයෙන් තීක්ෂණ ආත්සතකලාභී පිටිකරුවා දැවී ගිය ආකාරය ඔබ ඉදුටුවේ. කළුතර විද්‍යාලයේ කණ්ඩායම ලකුණු ලබාගත් ආකාරය 4 පහර 25ක් 6 පහර 5ක් සමගින් ලකුණු 241යි සියලු දෙනා දැවි පන්දු වර 73යි පන්දු 2ක් තුල ක්‍රීඩා පිටිය සිසාරා ලකුණු ලබා ගැනීමට සමත් වෙනවා කළුතර විද්‍යාලයේ පිටිකරුවන්. ඊටමත්ම හොඳින් කේටි ලකුණු ලබා ගැනීමෙන් කඩළු අතර දුවමින් උන් ලකුණු එක්රැස් කර ගැනීමට සමත් වෙනවා කණ්ඩායම වෙනුවෙන්. ඒ ආකාරයෙන් තමයි කළුතර විද්‍යාලයේ සහ තිස්ස විද්‍යාලයේ අතර 63 වන ක්‍රිකට් සංග්‍රාමයේ සරේ විලේජ් ක්‍රීඩා පිටියේ සිට පළමුවෙනිම අවසන් කළුතර විද්‍යාලයේ කණ්ඩායම ලකුණු 241කට සියලු දෙනා දැවි යනවා. දැන් තිස්ස විද්‍යාලයේ පළමුවෙනිම සමගින් ඔබ සමගින් සම්බන්ධ වීමට නියමිතයි මේ විරාමයෙන් අනතුරුව.
මම වෛද්‍ය අශ්විනීද ආබ්රු. දැනට කොළඹ විශ්වවිද්‍යාලයේ වෛද්‍ය පීඨයේ කතිකාචාර්යවරියක් ලෙස සේවය කරනවා. එසේම වසර 62කට පසුව තිස්ස මධ්‍ය විද්‍යාලයේ ආදි ශිෂ්‍ය සංගමයේ මැදිහත් වීමෙන් ප්‍රථම වරට සිදු කරන සජීවී තරංග විකාශනය සඳහා අනුග්‍රහයක් ලබා දීමට හැකිවීම අපි භාග්‍යයක් කොට සලකනවා. කළුතර තිස්ස මධ්‍ය විද්‍යාලයේ ආදි කර්තෘ ලෙස කටයුතු කර නීතිඥ H.A. ද ආබ්රු වන මාගේ සීයා ඇතුළු ද ආබ්රු පවුල වෙනුවෙන් භාග්‍යයක් කොට සලකනවා. එසේම එතුමා සිදු කළ විවිධ සේවා සංක්ෂිප්තව ප්‍රකාශ කිරීමට මා මෙය අවස්ථාවක් කරගන්නවා. උතුරු කළුතර බෞද්ධ අධ්‍යාපන මණ්ඩලයේ පුරෝගාමීත්වයෙන් තිස්ස මධ්‍ය විද්‍යාලය ආරම්භ කරන්නේ 1936 නොවැම්බර් 5 වෙනිදා. එහි ආදිකර්තෘ හා නිර්මාතෘ වන්නේ නීතිඥ H.A. ද ආබ්රු මැතිතුමා. 1943 දී විද්‍යාලය වර්තමාන ස්ථානයට ගෙනනු ලබන අතර CWW කන්නංගර මැතිතුමා සහ H.A. ද ආබ්රු මැතිතුමා අතර ඇති මිතුදම හේතුවෙන් 1945 ජූනි 30 වැනි දින එය මධ්‍ය මහා විද්‍යාලයක් ලෙස රජයට පවරා ගනු ලැබෙනවා. මෙසේ ඇරඹුණු තිස්ස මධ්‍ය විද්‍යාලය දිනෙන් දින යෙහෙකින් වැජබෙන්නට මාගේ සුභාසිංශන ගෙන එනවා. මම ජයන්ත සිල්වා SASකම් පෞද්ගලික සමාගම සහ වන්මික්ස් පෞද්ගලික සමාගමේ කළමනාකාර අධ්‍යක්ෂිකාව ලෙස මෙවර පවත්වන 63 වන මැංගුස් සටන සඳහා මාගේ උණුසුම් සුබපැතුම් එකතු කරන අතර ප්‍රථම වරට ආදිශිෂ්‍ය සංගමයේ මූලිකත්වයෙන් සිදු කරනු ලබන සජීවී තරංග විකාශනය සඳහා ප්‍රධාන මූල්‍ය දායකත්වය අප ආයතනයෙන් ලබා දීමට හැකියවීම අප ලද භාග්‍යයක් ලෙස සලකනවා. මම චමින්ද සිල්වා. මම කළුතර තිස්ස මධ්‍ය මහාවිද්‍යාලයේ ආදිශිෂ්‍යයෙක් වීම ගැන ගොඩක් ආඩම්බර වෙනවා. මෙවර පැවැත්වෙන 63 වන මැංගුස් සටනට මගේ උණුසුම් සුබ පැතුම් එක් කරනවා. ඒ වගේම වසර 63කට පසුව ආදිශිෂ්‍ය සංගමයේ මූලිකත්වයෙන් මුල්වරට සිදු කරන සජීවී විකාශනය සඳහා ආදිශිෂ්‍යයෙකු විදිහට මටත් අනුග්‍රහයක දායකත්වය ලබා දීමට හැකියවීම ගැන මා ආඩම්බර වෙනවා. වැංජබේවා මගේ මෑණි තිස්ස විදුහල්. Get with the real Wasi life. Genie Debit MasterCard by Dialog Finance. Download Genie. Enjoy benefits. The real Wasi life with Genie Debit MasterCard. මටත් ඕනේ තාත්තා වගේ වෙන්න. එහෙනම් අපි රසගුණ තියෙන වෙජි කෑමක් හදමු. අම්මේ මේවා රසකාරක නැති නියම ස්වභාවික රස. ප්‍රෝටීන් ගුණයයි අපේ කුළුබඩු රසයයි. ස්වාභාවික කුළුබඩු පමණක්ම යොදා නිෂ්පාදනය කර බෙදාහරින විජය සෝයා නගට්ස්. වෙජි නම් වෙජිම තමයි. රෙඩි 1 2 3 4 5 6 7 8 9 10. මදයි පෙරම් පුරලා ගේ හදන්න බඩුත් ගෙනාවා.
අම්මේ මෙන්න කරන්න එපා. තාත්තා වැඩ. අප්පාසුනේ එහෙනම් අපි පළවෙනිදා ගෙයි වැඩ පටන් ගමු. ඇයි පුතේ? අපි පස්සේ ගිය හදමු තාත්තේ. අලුත් ගේ හදන්නේ මෙයාලටත් එක්ක තමයි පුතේ. ටෝකියෝ සුපර්. ඕන වැඩකට සුපර්. Protect your child's education even in your absence. School Fee Protector from Sri Lanka Insurance makes sure your child's education continues uninterrupted by paying their school fees in case of an untimely demise or total permanent disability of the parent. Go ahead, ensure your child gets the future they deserve with School Fee Protector from Sri Lanka Insurance. Sri Lanka Insurance, like a father, like a mother. Keel's Crest Naimeris sausages, the bite that bites back. .63rd Battle of Mangosteens, very interestingly poised at the moment. Kalutara Vidyalaya just completed their first innings, having invited by Tissa Central College. They managed to scroll up to 241 runs. Wasn't exactly what they've expected. Now, nevertheless, they will have to fight it out in the middle with the ball. Tissa Central batters, two openers, are ready to start off the proceedings. It will be an interesting final stage of the play, Ricky. Yes, certainly. Good evening to all our listeners and viewers joining us on this live broadcast. Coming to you here from the Surrey Cricket Village, the Surrey Cricket Ground here in Maggona. The final session, we have approximately 14 overs remaining for today as the flag bearers bring out their two opening batters for this Vidyalaya, and they'll be looking to bat well here. They won the toss, they choose to field first, and I don't think they will be happy with their performance. Yes, they bowled out the opposition for 241, but they didn't really bowl or field well.
There were a lot of loose deliveries, full tossers, half trackers, misfields, drop chances. So they weren't really up to expectation, and they were lucky that Kalutara Vidyalaya too, there were some loose shots that went their way, and end of the day 241 is a good target. I feel batting first to get 241 is quite good, because scoreboard pressure always comes in school cricket, and teams, when they know they have a target to chase, they tend to crumble. But lots of time here, and this passage of play, this 14 overs is crucial. They don't want to lose too many wickets. If they can, not any wickets at all, that will be their target. So they have to bat it out. It won't be easy. And it's interesting to see how the bowlers from Kalutara Vidyalaya go, the fast bowlers. Ashan Vishwa is out there with the bat for Tissa Vidyalaya, Kalutara Vidyalaya. The Tissa Vidyalaya fast bowlers didn't bowl that well. So we'll have to wait and see how Kalutara Vidyalaya will perform with the new ball. Having considered how this central bowlers start off the proceedings, I think Kalutara Vidyalaya should be disappointed a little bit, ending their innings on 241 runs, because right at the beginning they were very enterprising and adventurous. Ashan Vishwa and Marsha Kavishna. 241 runs, not a bad score, but had they managed to go above 285, maybe 300, they could have definitely dictated terms on Tissa Central, and Tissa Central had no option but to play defensively, because 300 run in school cricket, a big psychological barrier. Kalutara Vidyalaya bowlers must have seen the way Tissa Central College bowlers started off in the morning. We cannot obviously compare the efforts of two fast bowlers from both the ends. We haven't seen Tissa Central bowlers maintaining steady line and length and applying pressure on Kalutara Vidyalaya top order. Straight away, short delivery, just like that, spank that run over mid-wicket for a well-played boundary. If this is the sign of things to come, we are in for an exciting conclusion stage for day one. Lovely roll of the wrist, straight away, right arm seamer deciding to come round. Yes, so that was a good shot to start off this innings. Good positive cricket, that one from Ashan Vishwa. If it's there to be hit, put it away, and he's grabbed the opportunity. Bowling from the far end from where we are. Much better delivery, going for the fuller length, two slips, catching. So they will have to bowl that full length, and hope they can get the batters to nick one. I think bowling short is not going to make any purpose, because the wicket is really good. So as soon as you drop it short, it's easy for the cut and the pull to be applied. There isn't much pace on this surface, and neither of the bowlers of any of these teams are really quick, so they cannot really make the batters struggle. So the fullish length is the best opportunity for a wicket. Even in the morning you and I discussed about this. Even in international cricket, whenever bowlers saw a little bit of grass on top, deciding to deploy short of the line length, and suddenly finds out, even though on top it's tinge of green, underneath it's bone dry. Exactly the case with regard to this pitch. Just a moment ago we saw the ground staff sweeping the turf, plenty of dust, which clearly indicates spinners will come into play. And we've been repeating this. This is Central College definitely missed the services of quality. There you go, as you speak, Hemanta. That's the line and the length.
dragged him onto the front foot, very close to the bat. But that was a good delivery, good comeback from De Fonseca after being hit for 4. He's adjusted his length quickly, good thinking. Nitika Fonseca, in comparison to Tissa central bowlers, quickly learning. That's obviously very good to see. That's pretty good. If he can stick to that length, wickets will come his way sooner rather than later. This time a touch too wide outside the off stump. He needs to get close. Goldman's 3-in-1 face wash and face cream. 3-in-1 fix එක. Sharp look එකට trick එක. Heels Crest Naimeris sausages. The bite that bites back. These days, everyone's into stock. No, not that kind of stock. No, that's livestock. Not this kind of stock either. I'm talking about stock that's exciting, exhilarating, regulated, and so easy to manage. Buy and sell stocks with convenience using Genie. Genie, log on to life. These days, everyone's into stock. No, not that kind of stock. No, that's livestock. Not this kind of stock either. I'm talking about stock that's exciting, exhilarating, regulated, and so easy to manage. Buy and sell stocks with convenience using Genie. Genie, log on to life. මම අනිල් සිල්වා කළුතර තිස්ස මධ්‍ය විද්‍යාලයේ ආදිශේක වීම ගැන මට ආඩම්බරයි. මෙවර පැවැත්වෙන 63 වන මැංගුස් සටන වෙනුවෙන් මාගේ උණුසුම් සුබ පැතුම්. වසර 62කට පසු ආදිශේක සමගයේ මූලිකත්වයෙන් පළමු වරට සජීවී තරංග විකාශනය සඳහා ප්‍රධාන අනුග්‍රහය ලෙස SAS Chem Private Limited සහ One Mix Private Limited දායකත්වයෙන් ලබා දීමට හැකි වීම මා ලද වාග්යක් ඇටියට සැලකමි. Ready 1 2 3 4 5 6 7 8 9 10 මදයි පෙරම් පුරලා ගේ හදන්න බඩුත් ගෙනාවා. අම්මේ මෙන්න කරන්න එපා. තාත්තා වැඩ. අප්පාසුනේ එහෙනම් අපි පළවෙනිදා ගෙයි වැඩ පටන් ගමු. එයි පුතේ. අපි පස්සේ ගේ හදමු තාත්තේ. අලුත් ගේ හදන්නේ මෙයාලටත් එක්ක තමයි පුතේ. ටෝකියෝ සුපර්. ඕන වැඩකට සුපර්. Protect your child's education even in your absence.
School Fee Protector from Sri Lanka Insurance. Make sure your child's education continues uninterrupted by paying their school fees in case of an untimely demise or total permanent disability of the parent. Go ahead. Ensure your child gets the future they deserve with School Fee Protector from Sri Lanka Insurance. Sri Lanka Insurance. Like a father, like a mother. Heels Crest Naimir's sausages, the bite that bites back. Goldman's 3-in-1 face wash, face cream, 3-in-1 fix එක. Sharp look එකට trick එක. Haley Solar, the #1 solar provider in Sri Lanka. Specialists in renewables and energy storage systems. Our EnergyNet solution offers a wide range of off-grid, hybrid and battery backup systems. All our installations are custom designed, installed, commissioned and maintained, ensuring the highest quality with our market expertise over 100 years. අවුරුද්දට කලින් අවුරුදු with Genie Debit Mastercard. Get ready to celebrate අවුරුදු with Genie. Get your Genie Debit Mastercard by downloading the Genie app today. It's easy as that. මම වෛද්‍ය අශ්විනීද අබ්රු. දැනට කොළඹ විශ්වවිද්‍යාලයේ වෛද්‍ය පීඨයේ කතිකාචාර්යවරියක් ලෙස සේවය කරනවා. එසේම වසර 62කට පසුව තිස්ස මධ්‍ය විද්‍යාලයේ ආදි ශිෂ්‍ය සංගමයේ මැදිහත් වීමෙන් ප්‍රථම වරට සිදු කරන සජීවී තරංග විකාශනය සඳහා අනුග්‍රහයක් ලබා දීමට හැකියවීම අපි භාග්‍යයක් කොට සලකනවා. කළුතර තිස්ස මධ්‍ය විද්‍යාලයේ ආදි කර්තෘ ලෙස කටයුතු කර නීති Get that last delivery. That fancy leave or that funny leave from the batter. Score has moved up to 12. There you go. That was his leave, and he sort of played over it. Played the sweep shot over it. Lovely, unique. And I'm sure he will become famous for this. If not throughout the country, definitely inside Kalutara district. 12 runs on the board. Current partnership worth 12 runs. Run rate is good. Brisk start for Tissa Central College. It all depends how well Kalutara bowlers settling down and picking up wickets.
if they manage to pick early wickets and get Tissa Central in trouble, game definitely favours them. If, however, Tissa Central College goes on to score runs and, let's say, 50 runs lead, then Kalutara will face a very tricky situation. Every possibility is to look up. Still trailed by 229 runs. Very long way still to go. Off the back foot really nicely. That completes the second over for Nithika Di Fonseca. Just a second, one more delivery left intact. 2.5 overs completed. Nithika Di Fonseca straight away settling down to a good line and length. Just that one short pitch delivery which got spanked away by Vishwa. This over, just a single. A good one for Kalutara Vidyalaya. Slowly but surely trying to apply some pressure. That's a good shot. Again, short stuff. Get punished. Lovely. 3 overs done, 12 for none. The last ball was punished for 4. That was a good shot by the left-hander Ashan. As soon as he saw it shot, swirled around, pulled it front of square, not afraid to hit it in the air as well. He's looking good. He's moved to 10 of just 11 deliveries. At the other end, Malshakavishan. He's faced 8 deliveries for his 2 runs. We're into the 4th over now. Once again, the left arm spinner for Udan Tejuka operating. Ashan Vishwaka looks like a very strong backward player. Those 2 pull shots out of top draw. In contrast, Malshakavishan, solid defense. As you've seen in his first over, Udana Tejaka pretty much darting in all his deliveries. No turn. Each delivery a carbon copy of a previous one. No variations. This time down the leg side. Far too much. This is not the way to get the batsman in trouble. Even with that slanting in deliveries, if he can maintain outside the off-stump line, he's still limited the chance of getting batsmen in trouble. Malshakavishan. Right now under no trouble. Now all of a sudden he decides to come over the wicket. Straight away taking out the LBW out of the equation. 4.36 is the run rate, a good one. Predominantly Ashan Vishwa, the chief scorer. Nevertheless, still a very good steady opening stance so far. 16 was remaining after this one. Good over. 4 was completed at 16 without loss.
මම අනිල් සිල්වා කළුතර තිස්ස මධ්‍ය විද්‍යාලයේ ආදිශේක වීම ගැන මට ආඩම්බරයි. මෙවර පැවැත්වෙන 63 වන මැංගුස් සටන වෙනුවෙන් මාගේ උණුසුම් සුබ පැතුම්. වසර 62කට පසු ආදිශේක සමගයේ මූලිකත්වයෙන් පළමු වරට සජීවී තරඟ විකාශනය සඳහා ප්‍රධාන අනුග්‍රහය ලෙස SAS Chem Private Limited සහ One Mix Private Limited දායකත්වයෙන් ලබා දීමට හැකිවීම මා ලද වාග්යක් ඇටියට සැලකමි. නවීන විලාසිතාවන්ට ගැලපෙන ඉතාම උසස් නිමාවෙන් යුත් සිත් ගන්නා සුළු කාන්තා සහ පිරිමි නිමි ඇඳුම් මිලදී ගැනීම සඳහා ඔබ පියනැගිය යුතු එකම තැන වෝටර් ෆැෂන්. වෝටර් ෆැෂන් නාගොඩ පාර කටුකුරුන්. මම චමින්ද සිල්වා. කළුතර තිස්ස මධ්‍යම විද්‍යාලයේ ආදිශිෂ්‍යක වීම ගැන ගොඩක් ආඩම්බර වෙනවා. මෙවර පැවැත්වෙන 63 වන මැංගුස් සටනට මගේ උණුසුම් සුබ පැතුම්. වසර 63කට පසුව ආදිශ සංගමයේ මූලිකත්වයෙන් සජීව විකාශනය සඳහා ආදිශිෂ්‍යයෙකු විදිහට මටත් අනුග්‍රහයක දායකත්වය ලබා දීමට හැකියවීම ගැන මා ආඩම්බර වෙනවා. Already two spinners in action. Dinuka Tissa, right arm off spin. Good tactic to get left-handers in trouble. They must have realized that this man Ashan, if he stays long, it will be a big trouble for them. Straight away that quicker delivery. We have seen quite a lot of that today. There hasn't been much turn. The ball just zipping straight through. Especially with the new ball. The skids off the track. Dinuka Tissa operating. I think both the spinners we've seen so far being touched too quick. They're not thinking of tossing the ball up, imparting some spin. As a result, so far haven't been able to pose any threat to both the batters. That once went on with the arm, closer than the batter expected. Ashan Vishwa so far batted beautifully, 2 boundaries towards mid-wicket region. Like I said, out of top draw. For a moment I thought Vishwa would have been able to find the gap, but that one went straight to the hand of backward point fielder. He's looking to score runs. This is good. The wicket is playing really well and best time to bat as well. And he's bowled him though. I said he was looking to score runs, but that was a poor shot selection. Just a stand and deliver, and the bowler coming round the wicket. There wasn't much turn. The ball was just coming in with the angle. He missed a straight one trying to go over the top, and it's been a castle. The first wicket down for 16. There you go. His head all over the place, trying to hit the ball too hard. Someone who batted so well. Not acceptable. Vishwa gone for 10 of 16 balls bowled by Tissa. So there you go, Kalutara Vidyalaya making the first breakthrough. Tanishka Ashen, new batter, another right-hander. This is exactly what Kalutara Vidyalaya was expecting right at the beginning. They had to wait for just about 5 overs to get it done.
but now with newfound confidence. Aggressive left-hander back in the hut. That was superbly ball. Stoutly defended. Fifth over done, 16 for 1. ලකුණු 16යි කඩළු 1යි පන්දුවර 5ක් නෙමයි තිස්ස විද්‍යාලයේ කණ්ඩායම. ඒ සමගම තිස්ස විද්‍යාලයේ කණ්ඩායමේ අපිට එකතු වෙනවා ආදි ශිෂ්‍ය සංගමේ ජ්‍යෙෂ්ඨ උපසභාපති ජනක මෙන්ඩිස් මහතා. අයවන් ජනක. අයවන්. හොඳයි සාමාන්‍යයෙන් දැන් මේ ආදි ශිෂ්‍ය සංගමෙන් මොන වගේ සහයෝගයක්ද මේ පාසලේ මහා තරගයට ලබා දෙන්නේ ඔබ සංගමයේ විසින්? ඔබ සංගමයේ විසින් මාස ගානක ඉඳන් සෑහෙන්න මාසයක් දරන මේ තරගයේ මේ ගුණාත්මක භාවයෙන් කරන්නේ. ඉතින් මේ දිවාරය වේස වෙමින් සීලුම ආදිශ්‍යයන් එකා වගේ කණ්ඩායම් හැඟීමකින් මේ තරගය පුළුවන් තරම් හොඳින් කරන්න උත්සාහ කරනවා. හොඳයි කලුතර විද්‍යාලයත් තිස්ස විද්‍යාලයත් අවුරුදු 63ක් තිස්සේ මේ තරගය පවත්වන මේ 63 වෙනි වතාව. ඔව්. මෙතනදී තිස්ස විද්‍යාලය බිහි කරපු ශ්‍රී ලංකා 19 පාල ඒකම ඒ කණ්ඩායම් නියෝජන කරපු ක්‍රීඩකයෝ කොට මතක් කරමු. ඒ කණ්ඩායම් නියෝජන කියන්නේ ඉතින් ගොඩක් අය සස්තත්වයෙන් ක්‍රීඩා කරලා හුඟක් අය ඉන්නවා. ඉතින් අර වශයෙන් කියනකොට වෙලාවක් නම් වශයෙන් කියන්නේ ඉතින් වෙලාවක් නැහැ. හොඳයි ඒකම දැන් මේ මහා තරගයේ සම්පූර්ණයෙන්ම අපි දන්නවා සත්කාරගතය තිස්ස විද්‍යාලයේ ආදි සංගමයත් ඒකම පාසලේ විදුහල්පතිතුමා ඇතුළු ආචාර්ය මණ්ඩලය සියලු දෙනාම දරනවා. ඔව් ඔව් අනිවාර්යෙන්ම මේ විදුහල්පතිතුමා ඇතුළු මේ කාර්ය මණ්ඩලය ඒ කියන්නේ ගුරු මහත්ම මහත්මින් විශාල සහයෝගයක් මේ සඳහා දැනට තරගය ගැන කතා කරොත් දැන් මොන වගේද දැන් ඔබට හිතෙන විදිහට පළවෙනිම කොයි විදිහට නිමා කරන්න පුළුවන් ඒ තිස්ස විද්‍යාලයේ කණ්ඩායමට? මං හිතනවා ඉතින් ඒගොල්ලෝ හොඳින් ක්‍රීඩා කරයි කියලා. හොඳ තරගයක් දෙයි කියලා මං බලාපොරොත්තු වෙනවා. අනිවාර්යයෙන්. මොකද ක්‍රිකට් කියන එක අපිට කියන්න බෑ අවසන් පන්දුව යවනතුරු කුමකින් කුමක් සිදු වේද. ඉතින් අපි විශේෂයෙන්ම මේ තරගාවලිය සාර්ථක කරගන්නට ඔබ සංගමය ලබා දුන් සහයෝගය අපි අගය කරනවා. ඒකම මේ දෙදින තරගයක් සංවිධානය කිරීම විතරම ලේසි පාසු කාර්යයක් නෙමෙයි. ඔබට අනුග්‍රහයක් ලබා දුන්න අයට ඔබට ස්තුති කරන්න තියෙනවා මේ අවස්ථාව. ඔව් ඇත්ත වශයෙන්ම ඒ අනුග්‍රහය නැත්නම් අපිට මේ වගේ තරගයක් පවත්වන්න කොටින්ම හම්බෙන්නේ. අපි සීලුම දෙනාට ගොඩක් ස්තුතියි කරන මේ අවස්ථාව. හොඳයි බොහොම ස්තුතියි ජනක මෙන්ඩිස් මහතා අපිත් එක්ක එකතු වෙන පිළිබඳව. බොහොම ස්තුතියි. සුබ පතනවා මේ ඔබගේ සංගමයටත් මේ ලබා දුන් සහයෝගයටත් ඒක ඉදිරියටත් මේ වගේ කටයුතු කරන්න ලැබේවා. බොහොම ස්තුතියි. හොඳයි පන්දුවර නිමයි පන්දුවර 6යි ලකුණු 17යි කඩළු 1යි. මටත් ඕනේ තාත්තා වගේ වෙන්න. එහෙනම් අපි රසගුණ තියෙන වෙජි කෑමක් හදමු. අම්මේ මේවා රසකාරක නැති නියම ස්වභාවික රස. ප්‍රෝටීන් ගුණයයි අපේ කුළු බඩු රසයයි. ස්වාභාවික කුළු බඩු පමණක්ම යොදා නිෂ්පාදනය කර බෙදාහරින විජය මුලින්ම තිස්ස විද්‍යාල කණ්ඩායම පන්දුව තිබුණේ තමත් හොඳින් පන්දුවර 73යි පන්දු එකක්. දැන් මෙන්න පළමු කඩුල්ල දෙවි ගිය ආකාරය මේ ඉනිමේ. ඔව් කෙලින්ම පන්දුව කඩුල්ලේ වදින්නේ
උත්සාහ කර ඩ්‍රයිව් පහරකට නමුත් සාර්ථක වන්නේ නැහැ. පිට පරෙමින් පන්දුව කඩුල්ලේ වදිනවා. අද දිනේදී 5:10ට තමයි තරගය නිමා කරන්න නියමිතව තිබෙන්නේ. ඒ අනුව සවස 5:10 වන විට පන්දුවාර 90 යවා තිබුණොත් එතනින් තරගය නිමා වෙනවා. අද දිනයට එහෙම නැත්නම් පන්දුවාර 90 යැවුවේ නැත්නම් 5:10 වෙනකොට තවත් ඉදිරියට තරගය කිරීගෙන යනවා. අතිරේක පැය භාගයක් ලබා දී තිබුණ පන්දුවාර 90 සම්පූර්ණ කරන්නට තරග කොන්දේසිය අනුව ඒ අනුව මේ දක්වා පවත්වාගෙන යන වේගය පන්දු යැවීම ඉතාමත් ඉහළ මට්ටමක තිබෙන කණ්ඩායම් දෙකේම. ලකුණු 17යි කල්ලු 1යි මල්ෂ කවිෂාන් ලකුණු 3ක් දෙනිෂ්කා අෂෙන් ලකුණු ලබා ගන්න නැතම. තරගය විනිශ්චය කරන්නේ ශුක්‍රේ වහිද් සමගින් ශාන්ත ෆොන්සේකා ශ්‍රී ලංකා ක්‍රිකට් විනිසුරුවන්ගේ සංගමේ ප්‍රවීණ විනිසුරුවන් දෙදෙනෙක් එකම ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ ශාන්ත ෆොන්සේකා ප්‍රීමියර් කුසලාන තරග විනිශ්චය කරන කෙනෙක්. එකම තරග තීරකවරයා හැටියට කටයුතු කරන්නේ ශ්‍රී ලංකා දක්ෂ තරග තීරකවරයා හිටපු දක්ෂ ක්‍රිකට් ක්‍රීඩකයෙක් ශ්‍රී ලංකා ඒ කණ්ඩායම නියෝජනය කරපු මනෝජ් මෙන්ඩිස් එක්කම කමල් සුජීව ශ්‍රී ලංකා පාසල් ක්‍රිකට් සංගමය වෙනුවෙන් ඔහුගේ තරග කොමසාරිස් හැටියට ඒ කාර්යභාරය ඉස්සර. ඔහුගේ ඔබ පාසල් සොනෙත් නැවතත් අපිත් එක්ක අයිබෝන් සොනෙත්. සොනෙත් දැන් අපි සාමාන්‍යයෙන් කතා කරද්දී මේ තරග කොමසාරිස්ගේ මේ ඊළඟ පන්දුවරේද කතා කරමු. අවසන් පන්දුව මේ පන්දුවර ඩ්‍රයිව් බාරක් එල්ලගෙන අපිත් ඒ පිට කරලා පන්දුව ඩීප් තර්ඩ් මෑන් දෙසින් හතරේ සීමාවෙන් දැන් පසු කරනවා. හොඳ උත්සාහයක් දරුවා පන්දුව රැක ගැනීමට කෙසේ වෙතත් බිම පෙරලී දරුව උත්සාහය අසාර්ථකයි. ලකුණු 4යි ලකුණු 21යි කඩුළු 1යි පන්දුවර 7ක් නෙමයි. මම මේට පෙර පන්දුවාරේදී ඔබෙන් අහන්න හිටියේ මේ තරග කොමසාරිස්තුරාගේ කාර්යභාරය මොකද්ද? මේ මහා ක්‍රිකට් තරග වලට පාසල් ක්‍රිකට් සංගමය තමයි ඔව් පත් කරන්නේ. අනිවාර්යයෙන්ම ශ්‍රී ලංකා පාසල් ක්‍රිකට් සංගමේ කමිටු සමාජිකයෙක් වීම අනිවාර්යයි. මේ මහා තරගයක තරග කොමසාරිස්වරයා වශයෙන් ඔහු සහභාගී වීමට සහ බොහෝ විට අපි අධ්‍යාපන අමාත්‍යාංශය පවසා තිබෙනවා මහා ක්‍රිකට් තරගයක් ක්‍රීඩා කරනවා නම් ශ්‍රී ලංකා පාසල් ක්‍රිකට් සංගමේ නියෝජිතයෙකු අනිවාර්යයෙන්ම තරග කොමසාරිස්වරයෙක් වශයෙන් ලබා ගත යුතුයි කියලා මේ අතර වාරයේ අපිට නැරඹීමේ හැකියාව තිබේ. මේ අවසන් පන්දුවාරයේ ලබාගත් අවසන් පන්දුව ලබාගත් 4 පහර බැක්කට් පහර අලංකාර පහරක්. යෝගේ මොහොන් උත්සාහ දරන පන්දුව 4 සීමාව යන්න නොදී නතර කරන්නට. හොඳයි ඔබ අධ්‍යාපන දෙපාර්තමේන්තුවත් පවා අධීක්ෂණය කරනවා. එහිදී ඔව් වාර්තාව දිය යුතුද? අනිවාර්යයෙන්ම මේ තරගයේ ගුණාත්මකභාවය විනය පැවතුණු ආකාරය එතකොට ආදිසිසුන්ගේ හැසිරීම කොයි ආකාරයෙන්ද නැත්නම් ගුරුවරුන්ගේ සම්බන්ධතාවය කොයි වගේද ඒ වගේම පුහුණුකාරවරුන් කොයි ආකාරයෙන්ද කටයුතු කරන්නේ මේ සියලුම වාර්තාව අපි මම හිතන්නේ කමල් සුජීව මහතා දිනේ බැඳී සිටිනවා. මේ තරගයේ පිළිබඳ සම්පූර්ණ වාර්තාව ශ්‍රී ලංකා පාසල් ක්‍රිකට් සංගමය හරහා අධ්‍යාපන අමාත්‍යාංශය ලබා දීමට ඒ වගේම මම හිතන්නේ අද දිනේ මේ තරගය පමණක් නෙවෙයි අද දිනේ මහා තරග රාශියක් ක්‍රීඩා කරනවා මම දන්නා ආකාරයෙන් හම්බන්තොට සූර්ය ක්‍රීඩා පිටියේ එක් තරගයක් සරේ විලිච් ක්‍රීඩා පිටියේ අද මේ තරගය පැවැත්වෙනවා. ඒ වගේම ආස්කිරි ක්‍රීඩා පිටියේ එක් තරගයක් පැවැත්වෙනවා. මම හිතන්නේ තරග රාශියක් අදිනේදී මහා තරග රාශියක් ක්‍රීඩා කරනවා. ඒ සියලුම තරගවල ශ්‍රී ලංකා පාසල් ක්‍රිකට් සංගමේ කමිටු නියෝජිතෙක් තරග කොමසාරිස්වරයෙක් වශයෙන් අනිවාර්යයෙන්ම සම්බන්ධ වෙනවා. අපි ගමු අපි සමහර තරග
එතකොට රොෂාන්තගේ දිස්කෝලේ. හොඳ කතාවක් අපිට මීළඟට තවත් මහා තරඟ කීපයක් සජීවීව අනිවාර්යෙන් basman.com ඉදිරියේදී ගෙනීම නියමිත තිබෙනවා. මේ පැවැත්වෙන දෙදින තරඟයේ එක් දින මහා තරඟයේ පැවැත්වීම නියමිතව තිබෙනවා ඉදිරි සතියේදී සහ ඒ වගේම මොරටු සුමංගල සත්න සේන සහ රොෂාන්ත අතරට. ඔව් විශේෂයෙන් හොඳ පන්දුවරේ නිමයි පන්දුවරට ලකුණු 22ක් අඩු වෙලා. මම ජයන්ත සිල්වා SAS පෞද්ගලික සමාගම සහ වන්මික්ස් පෞද්ගලික සමාගමේ කළමනාකාර අධ්‍යක්ෂිකාව ලෙස මෙවර පවත්වන 63 වන මැංගුස් සටන සඳහා මාගේ උණුසුම් සුබපැතුම් එකතු කරන අතර ප්‍රථම වරට ආදිශිෂ්‍ය සංගමයේ මූලිකත්වයෙන් සිදු කරනු ලබන සජීවී තරඟ විකාශනය සඳහා ප්‍රධාන මූල්‍ය දායකත්වය අපායතෙන් ලබා දීමට හැකියවීම අප ලද භාග්‍යයක් ලෙස සලකනවා. Haley Solar, the #1 solar provider in Sri Lanka, specialists in renewables and energy storage systems. Our EnergyNet solution offers a wide range of off-grid, hybrid and battery backup systems. All our installations මෙන්න ලකුණු පූර්ව ඔබට පේනවා වම් කෙළවරේ ඔබගේ රූපානේ පන්දු වාර ඕවර්ස් 84යි කියලා සටහනක් තියෙනවා. ඒ 84 කියලා කියන්නේ අද දිනේ යැවිය යුතු පන්දු වාර 90න් 84ක් යවා හමාරයි. දැන් මේ යවන්නේ 85 වෙනි පන්දු වාරය. ඒ අනුව අපි දන්නවා පළමුවෙනි ඉනිමේදී පන්දු වාර 73 එක පන්දුවකින් ඉනිම නිමා වුණා. එතෙන්දී පැඩින් අප් ටයිම් එක නැත්නම් අර විනාඩි 10ක විරාමයට 73 එක 72 වෙනවා 74 වෙනවා. ඊට පස්සේ විනාඩි 10ට පන්දු වාර දෙකක් අඩු කරනවා. එහෙම එතකොට 76 වෙනවා. 76 සිට මේ දක්වා තමයි දැන් මේ 84 දක්වා ලකුණු සටහනේ මේ දක්වා පන්දු වාර 8ක් යවා තියෙනවා. දෙවෙනි මේ ඉනිමේදී තිස්ස විද්‍යාලය කණ්ඩායම පන්දුර පහර දෙදී. ඒ අනුව දැන් දිනේ 85 වන පන්දු වාරයේ ක්‍රියාත්මක වන්නේ. ඒකම තව දෙයක් තියෙන එක අපි තව පොඩ්ඩක් පැහැදිලි කළා යුතුයි. මොකද අපි දන්නවා පාසල් දරුවන් අපිත් එක්ක දෙනවා. දැන් අද දිනේදී තරගය නිමා කරන්න නියමිත 5:10ට අපේ වෙලාවෙන්. ඒතරේ 5:10 වෙනකොට පන්දු වාර 90 යවා තිබෙනවා නම් 5:10ට නවත්තනවා. පන්දු වාර 90 5:05ට යවා තිබෙනවා නම් 5:10 වෙනකම් ක්‍රීඩා කරනවා. 90ට වැඩියෙන් ක්‍රීඩා කරන්න වෙනවා. 5:10 පහුවෙල දෙනවා නම් පන්දු වාර 90 යවන්න 90 සම්පූර්ණ කරන්න තව පැය භාගයක් තියෙනවා. ඒකට කියන්නේ අපි එක්ස්ට්‍රා ටයිම් එකක් දීලා තිනවා පැය භාගයක පන්දු වාර 90 දිනේදී සම්පූර්ණ කරන්නට. ඉතින් ඒක තමයි තරඟ කොන්දේ. එතකොට දෙවෙනි දිනේදී පන්දු වාර 100ක් යවිය යුතුයි. නෑ කාලය ක්‍රීඩා කළා හමාර වුණොත් 90 පමණයි. දැන් කාලය සාමාන්‍ය දෙදින තරඟ ක්‍රීඩා කරන කාලය ක්‍රීඩා කරලා පස්සේ පන්දු වාර යවා නැත්තම් ඉන් එහාට අපි ගමු 5 මාර වෙනකොට 5යි මේකේ 5:10නේ 30ක් එකවරම් 5:40යි. 5:40 වෙනකොට යවලා තින්නේ ඕවර් 88 නම් ඒ ඕවර් දෙක හෙට යවන්නේ නැහැ. එතනින් ඉනිම නිමා මේ දිනේ නිමා වෙනවා. ඒතර හෙට අලුතෙන් පන්දු වාර 90ක් ක්‍රියාත්මක වෙනවා. මගේ ප්‍රශ්නේ වෙන්නේ දෙවෙනි දිනේට පන්දු වාර 100ක් යවිය යුතුයිද අර අවසන් හෝරාවේ පන්දු වාර 15ක් සමගින් එහෙම නෑ කොහොමත් 75 යවට ඉතුරු අවසාන පැය පන්දු වාර 15යි. පන්දු වාර 90ක් පමණයි. පන්දු වාර 9ක් නිමයි. දිනේ 85 වෙනි පන්දු වාර නිමාවේදී ලකුණු 22යි කඩුල 1යි තිස්ස විද්‍යාලයේ කණ්ඩායම. ඇප් එකක් තියෙනවා මේ ඕනම පාසල් තරඟයක ලකුණු බලා ගන්නට පුළුවන්. මොකක්ද ඒක අපි පොඩක් මතක් කරොත් සාමාන්‍යයෙන් මේ කාර්යවේදීත් අපි batsman.com ආයතනය අමතක කරන්න බෑ. ශ්‍රී ලංකා පාසල් ක්‍රිකට් සංගමයත් සමගින් batsman.com ආයතනය එක්ව අත්වැල් බැඳගෙන ශ්‍රී ලංකාවේ පාසල් ක්‍රීඩකයන් වෙනුවෙන් ඔවුන් වෙනුවෙන්ම හැදූ
ඇප් එක ලකුණු සටහන් පමණක් නෙවෙයි අපි දන්නවා ශ්‍රී ලංකාවේ පාසල් ක්‍රිකට් වල අපි දරුවන්ගේ දත්ත කොලේට පමණ රැඳලා තිබුණේ අර ටූර්නමන්ට් එකේ රෙජිස්ට්‍රේෂන් ෆෝම් එකේ අපේ කාලේ කොලේ විතරයි තිබුණේ නියෝගයව දෙකක් තිබුණා ලියාපදිංචි පත්‍රයක් පමණ යත් අතින් ලියලා වෙලා අස්සම් කරලා දැන් මේ අපි ඉන්න ඔබට ගිහිල්ලා තාක්ෂණයත් එක්ක ඉදිරියට ගිහිල්ලා batsman.com ආයතනයත් සමගින් එකතු වෙලා ළමුන් 50000කට පමණ 50000කට එහා ගිය ළමුන් සංඛ්‍යාවගේ දත්ත මේ වෙනුවට ශ්‍රී ලංකා පාසල් ක්‍රිකට් සංගමයේ දත්ත ගබඩාවකට ගෙන තිබෙනවා. ඔවුන්ගේ සියලුම දත්ත නිවැරදිව ඔවුන්ගේ සම්පූර්ණ නම උපැන්න සහතිකයේ තොරතුරු පවා සියලුම තොරතුරු මේ වෙන විට ශ්‍රී ලංකා පාසල් ක්‍රිකට් සංගමයේ සතු වෙනවා. ඉතින් ඒවා මේ වෙන විට තහවුරු කරගෙනමින් යනවා. ඒ තහවුරු කරගෙනමින් පසුව දැන් මේ දෙවැනි අදියර ශ්‍රී ලංකා පාසල් ක්‍රිකට් සංගමයේ සහ batsman.com ආයතනයේ ලකුණු සටහන් කරන්න ඔවුන්ගේ දත්ත එකතු කරන්න පාසල් ක්‍රිකට් ලකුණු දත්ත එකතු කරන්නට ඇප් එකක් ගොඩනගා තිබෙනවා. ඉතින් මින් ඉදිරියට ශ්‍රී ලංකාවේ පාසල් ක්‍රිකට් තරඟවල ලකුණු දැක ගැනීමට හැකියාව ලැබෙන්නේ slsca.batsman.com වෙබ් අඩවියෙන් එහෙමත් නැත්නම් slsca ලකුණු නැත්නම් ඇප් එකේ. දැන් අපි කියමු ඒ කොහොමද අපි සාමාන්‍ය පරිගණකයකට දුරකථනයකට ලබා ගන්න අපේ ජංගම දුරකථන Google කියන්නේ අපි Android ෆෝන් එක ගන්නම් Play Store එකෙන් අපිට පුළුවන් හැකියාව තිබෙනවා slsca කියලා සර්ච් කරන්න. සර්ච් කරපු ගමන් හරිම පහසුවෙන් පොඩි data ප්‍රමාණයකින් තරඟයක් නැරඹීමේ හැකියාව කියන්නේ ලකුණු දැක් ගැනීමේ හැකියාව තිබෙනවා. data වැඩි කැපෙන්නේ නැහැ. data වැඩි කැපෙන්නේ නැහැ. මොකද app එක download කරගන්න පවා MB 4ක් තමයි තියෙන්නේ. අපි මම මේ පන්දුවරෙන් පසුව පෙන්වන්නම් කොහොමද ඒක වෙන්නේ කියලා. ඔව් අනිවාර්යයෙන්. ඒ තමත් වැදගත්. මොකද අපි දන්නා මේ වෙනකොට පන්දුවරේ නිමාව දකිනවා. පන්දුවර 10 ලකුණු 22 ගල්ලු එක. ලකුණු 22යි. මේ වෙනකොට තනිෂ්ක අශෙන් ලකුණු 1යි. රයි පාර කෙල කරමින් මිඩොන් දෙසින් ලකුණු එකතු කර ගන්නවා. මල්ෂ කවිෂාන් ලකුණු 7ක් ලබා තිබෙනවා. ලකුණු ලබන විදල වේගය 2.2 86ක් නෙමෙයි තවත් පන්දුවාර 4යි දිනේ තුල ක්‍රියාත්මක වීමට නියමිතව තිබෙන්නේ. තවත් මිනිත්තු 13ක් පමණ ක්‍රීඩා කිරීමට නියමිතව තිබෙනවා. මෙතන ඉතාමත් හොඳින් කාලේ කළමනාකරණය කරගෙනමින් කණ්ඩායම් දෙකම ක්‍රීඩා කළ ආකාරයක් තමයි පෙනී යන්නේ. ඒ ගෞරවය විනිසුරුවන්ට ලබා දිය යුතුයි. මෙවැනි තරගයකදී විශේෂයෙන්ම අපි දකිනවා ඒ වෙලාවට පන්දුවාර සංඛ්‍යාව ක්‍රියාත්මක වෙන්නේම නැහැ. මේ ඉතාමත් හොඳයි. හොඳ ආදර්ශමත් තරගයක් කියන්නට පුළුවන්. ඔය නියමිත වේලාවට පන්දුවාර යවන් අවසන් කරන්න හැකියාව ලැබී තිබෙනවා. අපි අගය කරනවා. ඒ ගැන අපි විශේෂයෙන්ම කියන්නේ හැම විටම මේ තමයි සිදුවිය යුත්තේ. ලබා දී තිබෙන කාලයට අනුව කටයුතු කිරීම කාල කළමනාකරණය කරගැනීම. සේනම අපි කතා කරමින් සිටියේ අපි මේ පන්දුවරෙන් පසුව කොහොමද අපි සම්පූර්ණ කොහොමද මේ වෙන්නේ මේ පාසල් ක්‍රිකට් එකකින් දත් එකතු වෙන්නේ කොහොමද කියන කාරණාව පෙන්වන්නට පුළුවන්. මොකද මේ කාරණාව ඉතාමත්ම කාලයක් තිස්සේ ශ්‍රී ලංකා පාසල් ක්‍රිකට් සංගම ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ හොයාගෙන අපිට දැන් ඔබට අවශ්‍ය නම් සේන යම් පාසලක ක්‍රීඩකයෙකුගේ තොරතුරු දැනගන්නට ඔබ සතුව තිබෙනා නම් ඔහුගේ ලියාපදිංචි අංකය දැන් ඒ ලියාපදිංචි අංකයෙන් ඔහුගේ සම්පූර්ණ ලකුණු දත්ත ලබා ගැනීම හැකියාවක් තිබෙනවා. අංකය පමණ නම අවශ්‍යත් නැහැ. නමෙනුත් ඕනනම් සර්ච් අපිට හොයන්න පුළුවන්. හැබැයි අර දැන් සුනෙත් කියලා ගත්තොත් සුනෙත්ලා 10ක් විතර හිටියොත් ඔක පොඩ්ඩක් හොයාගන්න අමාරු වෙනවනේ. ඒ හින්දා ලියාපදිංචි අංකෙන් හරිම ක්‍රීඩකයා හොයාගැනීමේ හැකියාව තියෙනවා. සුනෙත් නම ඉතර ජනප්‍රිය 10 දෙනෙක් විතර ඉන්නවනේ ලංකාවේ. සේන කියන නම ඊට වඩා ජනප්‍රියයි. හොඳයි අපි අවසන් පන්දු ලකුණු 24යි. අද දිනේදී මේ යවන මේ 11 වෙනි පන්දුවාරය. ඩ්‍රයිව් පහරක් කෙල්ල කරනවා තර්ඩ් මෑන් දෙසට පන්දු යොමුවේදී ෂෝට් තර්ඩ් මෑන් ක්‍රීඩකයා පන්දු රැගෙන බාර දෙනවා. ලකුණක් එකතු වෙනවා. 11 වෙනි පන්දුවාරය නිමයි නෙමේ ලකුණු 25යි කඩළු 1යි.
Heels Crest and I made sausages. The bite that bites back. Goldman's 3-in-1 face wash and face cream. 3-in-1 fix එක. Sharp look එකට trick එක. Anchor New Delhi yogurt. හොඳයි සුනෙත් අර ඔබ කිව්ව මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න විදිහ හරි අපි මුලින්ම බලමු දැන් මේ තියෙන මේ විදිහට තමයි මේ ඔබට පේනවා නම් කැමරාවෙන් මේ විදිහට තමයි මේ ඇප් එක පෙන්වන්න කරන්නේ තරඟ කීයක් ඉදිරියේ පැවැත්වීමෙන් නිමතව තිබුණාද දැන් සජීවී තරඟ කීයක් කරනවද මේ ආකාරයෙන් අපිට අපි බලමු දැන් අද දැන් මේ යන මහා තරඟය මේ වෙන විට සජීවීව ඔබට නැරඹීමේ හැකියාව තිබෙනවා මේ තිබෙන්නේ මේ ආකාරයෙන් කළුතර විද්‍යාල සහ තිස්ස විද්‍යාලය අතර අපි තරඟය ඇතුළට යන් ඔබට සම්පූර්ණ සජීවී දත්ත දැක් ගැනීමේ හැකියාව තිබෙනවා මේ වෙන විට තරඟයේ පැවැත්වෙන ආකාරය කොයි ආකාරයෙන්ද කියා මේ තිබෙන මේ දැන් පැවැත්වෙන තරඟයේ ලකුණු සටහන් කොයි ආකාරයෙන්ද පැවැත්වෙන්නේ මේ සියලුම කාරණා ඔබට දැන් සජීව දැක් ගැනීම හැකියාව තියෙනවා අපි නිකන් අපි තෙනුෂ්කා ෂේන් කියන ක්‍රීඩකයා පන්දුවට පහර දෙන ක්‍රීඩකයා පිළිබඳව හොයනවා නම් ඔහුගේ දත්ත තරඟාවලියේ කොයි ආකාරයෙන්ද තිබෙන්නේ මේ අපිට මේ පන්දුවේ අනතුරු අපි මේ තිබෙන්නේ මේ ඔහුගේ තරඟාවලියේ දත්ත කොයි ආකාරයෙන්ද තරඟ කීයක් ක්‍රීඩා කරාද ලකුණු කීයද මේ හැමදේම දැන් මේ ඇප් එකෙන් බලා ගන්න පුළුවන් ඒක මම පෙන්නන්නම් අපි මේ පන්දුවෙන් පසුව හොඳයි ඊටම සංකීර්ණ වුණත් ඊටම පහසුයි හරිම පහසුයි ඒක තමයි යූසර් පාසල් ක්‍රිකට් ක්‍රීඩකින් සඳහාම වෙන් වූ කියන කාරණාව කියන්න පුළුවන් මේ ඇප් එක ශ්‍රී ලංකාවේ පාසල් ක්‍රිකට් ක්‍රීඩකින්ගේ දත්ත කබඩාව කෙමෙන් සංවර්ධනය වෙමින් තිබෙනවා අනිවාර්යයෙන් අපේ ප්‍රණාමය පුද කර යුතුයි විශේෂයෙන්ම ශ්‍රී ලංකා පාසල් ක්‍රිකට් සංගමයේ දෙකම bestman.com ආයතනයට bestman.com කියන්නේ මම මේ සජීවීකරණය මුලින්ම ආරම්භ කරන්නට අත සෑහෙන කාර්යබාරක් ඉෂ්ට කරා දැන් උන් ඉතාමත් ජනප්‍රියත්වයට පත් වී තිබෙනවා මේ අතර වාරයේ ආලංකාර සුපහරක් එල්ල කරේ පන්දු වැදියා නම් මිඩ් විකට් කලාපෙන් 4 සීමාව කරා ඒත් සමගින් දැන් මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 29ක් වෙනවා සේන එක මතක් කරගන්න මේ ඇප් එකක් එන්න කලින් අපි අනිත් ලකුණු සජීව දකින්න කලින් අපිට හැකියාව තිබුණා තරඟයේ අඩුම තරමේ සාරාංශය හෝ පාසල් ක්‍රිකට් ක්‍රීඩකින්ට දැක් ගන්නට හැකියාව ලැබුණේ bestman.com ආයතනයේ වෙබ් පිටුවෙන් ඒකම මේ වයස අවුරුදු 19න් පහළ වසර ගණනාවක් පුරා දත්ත ගබඩාව තබාගෙන ආවේ bestman.com ආයතනය අනිවාර්යයෙන් අපි ඒක විශේෂ ප්‍රණාමයක් පුද කරනවා ඇත්තම මේ අනාගත ශ්‍රී ලංකා ක්‍රීඩකයන් වෙනුවෙන් ඒ කරන සේවය අපේ පූර්ණ ගෞරවය bestman.com ආයතනය හොඳයි පන්දුවර 12යි ලකුණු 29යි කඩුළු 1යි What's the best ceiling sheet, Mr. Basunda? That's the Ino ceiling, the Rhino ceiling, a wood pattern finish. You can color it your way. The plain ceiling. Rhino. The roofing's Rhino. The ceiling's Rhino. Incredible strength. I know. Durability, that's high. I know. Cost effective too. I know. It's the best choice always. Rhino. Over half a century of trust. Now in a new formula. Rhino. 13 වන පන්දුවාරය එහෙම නැත්නම් දිනේ යවන ලබන 89 වෙනි පන්දුවාරය අද දිනේදී සවස් 5යි 10 වන විට 90 සම්පූර්ණ කරන 5යි 10ට ඉස්සෙල්ලා 90 සම්පූර්ණ කරොත් තවත් පන්දුවාරයක් හෝ දෙකක් යවිය යුතුයි. ඒ අනුව අද දිනේදී නියමිත පන්දුවාර සංඛ්‍යාව නියමිත වෙලාවට යවීම පිළිබඳව විශේෂයෙන්ම තිස්ස විද්‍යාලීය කණ්ඩායමේ පන්දු යවූ අවස්ථාවේදී අපි හොඳින් දුටුවා. ඒ කාර්යය මම විනිශ්චය කරා. දැන් කළුතර විද්‍යාලයත් එහා සමානව උන්ට හොඳ සහයෝගයක් ලබා දෙනවා නියමිත කාල වේලාවට අනුව තරගය නිමා කරන්න. නැත්නම් පන්දුවර සංඛ්‍යාව ඉනිම දිනයට නිමා කරන්න අද දිනේ තරගය. ඒ තමයි සුවිශේෂී අවස්ථාවකට කියන්නට පුළුවන් අපි මේ පන්දුවක් මාල්ෂ කවිෂන් දවා ගැනීමට තිබූ අවස්ථාව ගිලිහී යනවා. කළුතර විද්‍යාලයේ ක්‍රීඩකයන්ට ස්ලිප් ක්‍රීඩකයාට උඩ පන්දුවක් පැමිණි තරමක් අපහසු උඩ පන්දුවක් නමුත් රැක ගන්නට තිබුණා. ඔව්. හොඳයි මෙන්න පුනරූපණය. ඔව් සෑහෙන අපහසු උඩ පන්දුවක් රැක ගන්න අති විශිෂ්ටයි. මොකද තනි අතින් ඔහු දකුණු අත පැත්තට පන්දුව ආවේ හුරු අත පැත්තට.
ඒ අනුව රැකගතා නම් අති විශිෂ්ටයි. ආසන්න අවස්ථාවක් කෙසේ වෙතත් මල්ෂා වාසනාවන්තයි ලකුණු 8ක් ලබාගෙන පන්දු 40කට දැන් මුහුණ දී තිබෙනවා. ලකුණු 29 කඩුලයි තිස්ස මධ්‍ය විද්‍යාලයේ කණ්ඩායම ලකුණු 212ක් පසුපසින් සිටින කළුතර විද්‍යාලයේ කණ්ඩායම ලබාගත් පළමුවෙනි මේ ලකුණු සංඛ්‍යාව ලකුණු 241 පළමුවෙනිම තුල හඹායම සිටින්නේ. දිනුක තිස්සර පන්දු යන ක්‍රීඩකයා එක කඩුල්ලයි දෙවිගේ කඩුල්ල ලබාගත් ක්‍රීඩකයා තමගේ පස්වන පන්දුවරේ අවසන් පන්දුව. බකට් පහරක් ලබාගෙන ලකුණක් ලබන්නට අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. සමගින් 13 වන පන්දුවරේ අවසානය ලකුණු 29යි ඒ කඩුලයි තිස්ස විද්‍යාලයේ කණ්ඩායම. ආලෝක තත්ත්වය ඉතාමත් හොඳයි. තවමත් ආලෝකය පිළිබඳව ගැටලුවක් පන නැගින්නේ නැහැ. පළමු දිනේදී පන්දුවාර 13යි සම්පූර්ණයෙන්ම යවා තිබෙන පන්දුවාර සංඛ්‍යාව දිනේදී පන්දුවාර 89යි. සේනේ අතරපාරේ වමත් පන්දුවෙන් කැඳවා තිබෙනවා. තීක්ෂණ පන්දුවේම සඳහා කැඳවා තිබෙන්නේ අනුශතකලාභී පිටිකරුවා මැද පෙළ ශක්තිමත් කළ පිටිකරුවා කළුතර විද්‍යාලයේ කණ්ඩායමේ. ඔහු සෑහෙන හොඳින් තමගේ ඉනිම දියත් කරා. ඉතින් තමගේ පිත්තෙන් ලකුණු ලබාගත් ක්‍රීඩකයෙකුට පන්දු යැවීමේදී ඒ මානසිකත්වයේ ඉහළ මට්ටමකට ගොස් තිබෙන නිසා හොඳින් පන්දු යවන්නට හැකියාවක් තිබෙනවා. බලමු මේ දිනේ යවන අවසන් පන්දුවාරය හෝ තවත් එක පන්දුවාරයක් යැවීමට ඉඩ දෙනවා. මේ යවන කාල වේලාව අනුව ඩ්‍රයි පහරක් හොඳ දක්ෂ පන්දු රැකීමක් වේගය අඩාල කරත් ලකුණක් නැහැ. දැන් මාල්ෂ කවෂාන ආරම්භක ප්‍රතිකරුවා පන්දු 42කට මුහුණ දෙමින් තමන්ගේ අන්තය රැගෙන ක්‍රීඩා කරන ලකුණු 8ක් ලබා ගන්න. ඉතින් තෙනුෂ්කාෂෙන් අනෙත් අන්තයේ ක්‍රීඩා කරනවා. ඔහු දෙදින ක්‍රිකට් තරඟාවලිය තුල ශ්‍රී ලංකා පාසල් තරඟාවලිය තුල ලකුණු 600කට එහා ලකුණු සංඛ්‍යාවක් ලබාගත් ප්‍රතිකරුවෙක් තෙනුෂ්කාෂෙන් ලකුණු 29 කඩුල්ලයි. ඒකම කළුතර තිස්ස මධ්‍ය විද්‍යාලයේ ප්‍රධාන පුහුණුකරු රිසෙන් සංජීව ඒකම කළුතර විද්‍යාලයේ ප්‍රධාන පුහුණුකරු පද්මනාත් පෙරේරා දක්ෂ ක්‍රිකට් ක්‍රීඩකින් දෙදෙනෙක් ඒකම හොඳ පුහුණුකරුවන් දෙදෙනෙක් කණ්ඩායම් දෙක එනමත් හොඳින් පුහුණු කිරීමේ කාර්යභාරය නිරතව ඉන්නවා. පෙරපාදී ආරක්ෂාකාරීව ක්‍රීඩා කරන්නේ ටෙනිස් කාෂෙන් ලකුණක් ලබා ගන්නට අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. ලකුණු 13ක සමතාවයක් හොඳ ආරම්භයක් ලබාගෙන සිටියා වේගෙන් පන්දුර පහර දෙමින් අශාන් විශ්ව. නමුත් පළමු කඩල වශයෙන් ඔහු දෙවි ගියා ලකුණු 10ක් ලබා සිටියේදී අවාසනාවන්ත ආකාරයෙන්. අනිවාර්යයෙන් මේ යන විදිහට තවත් පන්දුවාරයක් යවන්නට සිද්ධ වෙන ආකාරය දිස්වෙන්නේ. බලමු විනිසුරුවන්ගේ වෙලාව අපේ වෙලාව එකක් දන්නේ නැහැ. මොකද විනිසුරුවන්ගේ වෙලාව බොහොමත් හොඳ නැහැ නේ ගොඩක් වෙලාවට. ඒකයි තියෙන එකම ප්‍රශ්නේ. හැමදාම බැනුම් අහන කට්ටිය තමයි විනිසුරුවන් ක්‍රිකට් තරඟවල ඊට පස්සේ බැනුම් අහන තේරීම් ගමුට ඒ වගේ තියෙනවා මේ බොහොම ජනප්‍රිය චරිත තියෙනවා බැනුම් අහන්නට මේ ඉපදිච්ච චරිත. බොහෝ විට සෙන තවත් පන්දුවාරයකට මග පෑ දේවි මේ පන්දුව අනිවාර්යයෙන්ම මේ විදිහට අනිවාර්යයෙන්ම මේ විදිහට. මොකද තවත් වෙලා තියෙනවා අපේ වෙලාව අනුව හොඳයි. ඔව්. පන්දුවර 14ක් අවසන් ලකුණු 29 කඩුලයි තිස්ස මධ්‍යවන්තනේ කණ්ඩායම. අද දිනේ යවන 91 වෙනි පන්දුවාරයේ යැවීමට සූදානම් වන මොහොත තව එක පන්දුවාරයක් යැවිය යුතුයි. රෙඩි 1 2 3 4 5 6 7 8 9 10 මදයි පෙරුම් පුරලා ගේ හදන්න බඩුත් ගෙනාවා. අම්මේ මෙන්න කරන්න එපා. තාත්තා වැඩ. අප්පාසුනේ එහෙනම් අපි පළවෙනිදා ගෙයි වැඩ පටන් ගමු. ඇයි පුතේ? අපි පස්සේ ගේ හදමු තාත්තේ. අලුත් ගේ හදන්නේ මෙයාලටත් එක්ක තමයි පුතේ. ටෝකියෝ සුපර් ඕන වැඩකට සුපර්.
දිනේ යවුන් ලබන 91 වන පන්දුවාරය පන්දුවාර 90 යැවී යුතුව තිබුණේ කාල වේලාව 90 යන කාලය ඉතුරු වෙන නිසා තවත් පන්දුවාරයක් යවන්නට සිදුවෙනවා. දැන් 5:09 වෙලාව මේ අනිවාර්යයෙන්ම අවසන් පන්දුවාරය. මේ පන්දුවාරයේ කඩුල්ලක් දැවි ගියොත් ඒ පන්දුවාරය සම්පූර්ණ ගන්න ඉස්සෙල්ලා දිනයට නිමා කරනවා. මේ අතර වාරයේ අලංකාර කට් පහර කියලා කරන්නේ ලකුණු 4යි. මාල්ෂ කවිෂාන්ගේ පිට ක්‍රියාත්මක වන්නේ දැන් මුල් ලකුණු සංඛ්‍යාව ලකුණු 33යි. මාල්ෂ කවිෂාන්ට ලකුණු 12යි පන්දු 44කට. මේ පුනරුපණය තමත් හොඳින් පන්දු ස්ථානගත කරනවා. ඒකම කල්මැනීම සාර්ථකයි. ස්වීපකව දෙසින් ලකුණු 4ක්. දිනුක තිස්සර කණ්ඩායම් නායකයා කළුතර විද්‍යාලයේ කණ්ඩායමේ ඔහුගේ 6 වන පන්දු වාරය ක්‍රියාත්මක කරනවා. ඊළඟ පන්දුව පහසු වෙන එක් ලකුණක් ලබා ගන්නවා ෂෝට් මීඩියම් කට් කලාපයට පන්දුව ස්ථානගත කරවේ. ප්‍රීතිකරුවන්ට ටෙනිස් කාෂෙන් සමගින් මාල්ෂ කවිෂාන් පන්දුවට පහර දෙන්නේ. මේ 91 වෙනි පන්දු වාරයේ ක්‍රියාත්මක වන්නේ. 90ක් ඉවරයි. ඩ්‍රයිව් කිරීම ලකුණක් ලබා ගන්නට අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. දිනුක තිස්සර තවත් පන්දු දෙකක් ඉදිරියව තිබෙනවා දිනේ නිමා කරන්නට. හොඳ පන්දුවක් ස්ටම්ප් කිරීමකට හසු කරගෙන උත්සාහ කරේ. ඇයි මේ අනවශ්‍ය කලබලය දිනේ නිමා වෙනට ඔන්න මෙන්න තිබියදී. තවත් පන්දු දෙකයි තිබුණේ. ඇයි මේ කලබලය? ඉතින් ටෙනිස්ක ලකුණු 7ක් ලබන පන්දු 28 කරමු මෙන්න පුනරුපණය. තමගේ සීමාවෙන් ඉදිරියට අඩියක් කර ඉස්සුනා නම් නියත වශයෙන්ම දැවිය යන ස්ටම්ප් කිරීමට. හසුවීම නමුත් පන්දුව කඩුල්ල ආසන්නයෙන් මේ කළුරකින්න අතර ගියේ. ඇයි මේ සිටුේෂන් එක නැත්නම් මේ තියෙන තත්ත්වය දැන් පාලනය කරගත යුතුයි. ආරක්ෂාකාරී පියවරක් අනුගමනය කළ යුතුයි. ඩ්‍රයිව් කිරීමේත් සමගින් පන්දු වාරය නිමා වෙනවා. බොහෝ විට දිනේ නිමාවත් සටහන් වේවිද? ඔව් නිමා වේ තිබෙන්නේ දිනය 5:11යි. නමුත් විනිශ්චයකාරවරයා බේල් ඉවත් කරන්නට තරම ප්‍රමාද වෙලා තිබෙන්නේ. දිනේ නිමයි සේ. දිනේ නිමයි පිටිකරුවන් පන්දු රකින්න දැන් කියව. සාමාන්‍ය විනිශ්චයකාරවරයා බේල් ඉවත් මුලින්ම කළ යුත්තේ බේල් ඉවත් කරමින් දිනේ අවසානයේ සටහන් කිරීම. ටයිම් ගියා සංඥාව ලබා දිය යුතුයි. හොඳයි දැන් තමයි ඔන්නේ කාර්ය කරන්නට සූදානම් වන්නේ. ඔන්න නෝට්බුක් එකේ නෝට් ටික ලියනවා. හොඳයි. අදවර 15ක් කියන්නේ 91 වෙනි පන්දු වාරයත් අවසන් වෙදී ලකුණු 34යි. තිස්ස මධ්‍යම විද්‍යාලයේ කණ්ඩායමේ කඩුලක් දැවී ලකුණු 241ක් ලබා ගත්තා කළුතර විද්‍යාලයේ කණ්ඩායම සියලු දෙනා දැවී ඔවුන්ට පිළිතුරු වශයෙන් පළමුවෙනිම ක්‍රීඩා කරමින් සිටියේ තිස්ස මධ්‍යම විද්‍යාලයේ කණ්ඩායම ලකුණු 34යි එක් කඩුල්ලයි දිනේ නිමා වන විට. දැනට අපිට අනාවැකියක් කියන්න පුළුවන් වෙන්නේ මේ තරගය නියත වශයෙන්ම ජය පරාජයෙන් තොරව කෙලවරන ආකාරය. හෙට දිනේ තනතිරුව හැසිරෙන ආකාරයත් සමගින්. අනිවාර්යයෙන් කියන්න බෑ. මොකද හෙට උදෑසන කඩුළු 3ක්වත් 4ක්වත් ඉක්මනින් දවා ගත්තොත් විශ්වවිද්‍යාල කණ්ඩායමට දැඩි අභියෝගයක් එල්ල වෙනවා. ඒකම ඔවුන් කළ යුත්තේ ප්‍රවේගකාරීනම. කෙසේ හෝ ලකුණු 240ක් ලබා ගන්නනේ. ලකුණු 241. ඔවුන් මුලින් ලකුණු 100 සීමාව ගැන කල්පනා කර යුතුයි. ඊළඟට 150 ඊට පස්සේ 200 මෙන්න මුලින්ම සේන මම හිතන්නේ 141 පිළිබඳව. ඉනි මේ අතර වාරයේ තිස්ස මධ්‍යම විද්‍යාලයේ කණ්ඩායමේ ලකුණු සටහන ආශාන් විශ්වදේවියා ලකුණු 10කට මාල්ෂ කවිෂාන් නොදෙවි ක්‍රීඩා කරන ලකුණු 13යි පන්දු 45කට ටෙනිස්කා අෂේන් ලකුණු 7යි පන්දු 29කට අතිරේක ලකුණු 4ක් සමගින් දිනේ පන්දු ඉනි මේ පන්දු 15කට ලකුණු 34යි කඩුල්ලයි කඩුල්ල දවා ගත්තේ දිනුක තිසර ඔහු නායකයා පන්දු 6යි නිලකුණු පන්දු 3ක් සමගින් ලකුණු 12කට කඩුල්ලයි අතිරේක ලකුණු 4යි පන්දු 15යි ලකුණු 34යි එක් කඩුල්ලයි ලකුණු විශේෂයෙන්ම ඔබගේ වාකර 142ක් ලබා ගත යුතුයි. ඉනිමක පිටපිට දෙවතාව පන්දුර පහර දීමේ වාරයෙන් ගැලවෙන්නට නම් ඒ තමයි ඔබ කිව්ව ආකාරයෙන් ඉලක්කය. මෙන්න මුළු
මේ තේපානේ අනතුරු අපිට තරඟේ සාරාංශය දැක් ගැනීමේ හැකියාව ලැබෙයි. සුවිශේෂී අවස්ථාවන්. තේපානේ ලකුණු 209යි එක් කඩලු 7කට ඉනිම ආරම්භවදීන් පසුව නදුන් සිල්වා තමත්ම හොඳින් පන්දු යවමින් කඩලු කිපයක් තබා ගත්තා. ඒ වගේම මේ නදුන් සිල්වාගේ තුන්වන කඩල බවට පත් වුණා. ඒ වගේම අල්ශතකලාභී පිටිකරුවාගේ කඩලත් ඒ අනුව ලකුණු 241කට කළුතර විද්‍යාලයේ ඉනිම අවසන් වුණා. දරුවන් අපි දුටුවා තමන් ක්‍රීඩා පිටට ගරු කරන ආකාරය. ඒ තමයි විය යුත්තේ. ක්‍රීඩාවට ගරු කළ යුතුයි. ඒ ක්‍රීඩාවට සහයෝගය දක්වන ක්‍රීඩා පිටට ගරු කිරීම කළ යුතුයි. මේ තිස්ස විද්‍යාලයේ පළමු කඩල දැවී ගිය ආකාරය දිනේ ඒවින් පසුව තමත්ම හොඳින් දැන් දෙවන කඩල වෙනුවෙන් මාල්ෂා සමගින් අශේන් තෙනුෂ්කාශයෙන් තමත් හොඳින් පන්දුර පාර දෙමින් සිටියා. දිනේ අවසන් වන විට ලකුණු 34යි එක් කඩුල්ලයි තිස්ස මන්දේල කණ්ඩායම. හොඳයි දිනය නිමවන්නේ මෙන්න මේ ආකාරයෙන්. ඉතින් තවත් මේ ලකුණු ලබාගත් ආකාරය අපිට දැක ගැනීමට හැකියාව ලැබෙවි. දැන් තිස්ස මන්දේල කණ්ඩායම ලකුණු 34යි එක් කඩුල්ලයි 4 පාර 5ක් ඔවුන්ගේ ඉනිම තුර අන්තර්ගතයි. ලකුණු 207ක් පිටුපස 207ක් පසුපස සිටින්නේ. 207ක් පසුපස සිටින්නේ පළමු ඉනිම සඳහා පන්දුවර 15ක් අවසන් ලකුණු 34යි 4 පාර 5ක් සමගින් තිස්ස මන්දේල කණ්ඩායම. හොඳයි මේ ලකුණු මේ වන විට 4 පහරවල් ඔබ කිව්ව ආකාරයෙන් 5ක් එල්ල කළ දෙනවා. ඔව් ලකුණු 20ක්ම ලකුණු 34 ලකුණු 20ක්ම 4 පහරවල් වලින්. විශ්ව අශන් මේ තියෙන තරඟයේ සාරාංශය කාසිය වාසිය දිනාගත් අදුදැසන තිස්ස මන්දේල කණ්ඩායම ඔවුන් තීරණය කරා පළමුවෙන් පන්දු යැවීමට යනුව කළුතර විද්‍යාලයේ කණ්ඩායම පළමුවෙන් පන්දුවට පහර දුන්නා. ඔවුන් සියලු දෙනා දැවී පන්දුවර 73යි පන්දු දෙකක් අවසන්යේ ලකුණු 241ක් ලබා ගැනීමට සමත් වුණා. එහිදී යුතික දිල්රුක් සුවිශේෂී නිමක් ක්‍රීඩා කරා ලකුණු 74ක් පන්දු 62 දී ලකුණු 74යි. තීක්ෂණ තාරුක ලකුණු 52ක් ලබාගත් පන්දු 115කට හංසක අනුපම වේගවත් දිනමක් ලකුණු 36 35කට. ඒ වගේම තිස්ස විද්‍යාලය වෙනුවෙන් පන්දු යැවීමේදී මනිදු දිල්ෂාන් සුවිශේෂී පන්දු යැවීමක් ලකුණු 50කට කඩලු 4ක් නදුන් ද සිල්වා ලකුණු 38කට කඩලු 3ක් සමග රන්දික මිහිරංග ලකුණු 71කට කඩලු 2ක් දවා ගැනීමට සමත් වුණා. පිළිතුරු ඉන්නම ලකුණු 241ක පළමු ඉනිම සඳහා අඹායම ආරම්භ කරා තිස්ස මන්දේල කණ්ඩායම වුන් දිනේ අවසන් වෙන විට පන්දුවර 15ක් අවසානයේ ලකුණු 34යි එක් කඩුල්ලයි. එහිදී මාල්ෂ කවිෂාන් නොදෙවි ක්‍රීඩා කරනවා ලකුණු 13ක් ලබා ගැනීමෙන් පන්දු 45කදී තෙනුෂ්කාශයෙන් ක්‍රීඩා කරනවා නොදෙවි ලකුණු 7යි පන්දු 29කදී කඩුල දවාගත් ක්‍රීඩකයා දිනුක තිසර ලකුණු 12කට එක් කඩුල දවා ගත්තා පළමු දිනේ අවසානයේ. ඒ අනුව අදිනේට තරඟය පන්දු දිනේට තරඟය අවසන් වී තිබෙන්නේ මේ වන විට. හෙට දිනේදී නැවතත් සරේ විලේජ් ක්‍රීඩා පිටියට ඔබ ගෙනීමට සූදානම් සිටිනවා batsman.com නිෂ්පාදන කණ්ඩායම සමගින් POTV නාලිකාංක 120 වගේම Dialog TV නාලිකාංක 70 මේ සියලුම ඒ වගේම papare.com YouTube නාලිකාව සහ batsman.com YouTube නාලිකාව ඒ වගේම batsman.com Facebook පිටුව මේ සියලුම අංශ ඔස්සේ ඔබට හෙට දිනේදී සරේ විලේජ් ක්‍රීඩා පිටියේ සිට තරඟය ගෙනීමට සූදානම් සිටිනවා. සුබ සන්ධ්‍යාවක් ප්‍රාර්ථනා කරමින් අද දිනට ඔබේ නිවෙනින් සමුගන්නවා. සුබ සන්ධ්‍යාවක්.